හරි මට ඉස්සෙල්ලා කියන්න මම හොඳට අහනවා බලන්න ප්‍රශ්න නැහැනේ හරි ඔක්කොම කියන්නේ වැඩේ පටන් ගන්න විතරයි නේ තියෙන්නේ සමගාමී සමීකරණ ඕනේ කියලා දාලා තියෙනවා වෙන් රූප සටහන් කරන්නකෝ කියලා දාලා තියෙනවා රයිට් කොටස් වෙනද බලත් කරනවාද කියලා අහනවා හරි ගේමක් ගහමු රයිට් හරි ගේමක් ගහමු අනිවාර්යෙන්ම හරි අනිවාර්යෙන්ම ගේමක් ගහමු හරි Right. Hari, benda pertanyaan ni aneh. Right. Harne itu kok bang? Hari itu gudak lama itu dalat tiernya apa prosesnya dika? Sama kami sama ikan kerbau sama antara asu kerbau kok kira? Hari tawa ikan binadi yang dengna panas keras ringke saya agar lain, bodo payatulak mah mahan sih hari. Ada payatulak mahan sih benda ini. Payatulak kira payatulak hari. Ini tuh panas keras ringke saya agar na yalu itu puluhan terang ikan enna hari. Puluhan terang ikan enna. Ada ani warim kulak ke pasnya kapi kan logo latra pasnya kerana hari. Lakonu dahai rachana pasnya kerana ini kinta bayar kat. Hamala meter mata bayar kat dawasa. Rachana pasnya ana hinda. Right. Pada itu tahu ikan binadi ini kak dengan nang, ikan binadi itu nang panas kal nih ke saya karena itu para, hari hamba mau berdaya nang, tapi hamba mau berdaya, right. Hari sa anti makalik kau hamba tapi bahagia berdaya nih kelahan tiada apa, anti makalik kau hamba tapi bahagia berdaya nih kelahan tiada memang. Hari mana tutak betul ingat usan nih, pass papers pass nih karena pernah kat tay, pass papers gadlu, mama kian nih ganang lu itu rak nih. Hari, garang itu teraknya me, pass paper, mama dah potong kerja kamera off kalau dienna orang lo link ke saya kan nak, hari mana potong tuh sana pass paper, gambar tuh sana, hari dah me, oleh kena, langkah di bari bahagut terkata, bari bahagut teraknya me, potong bari bahagut teraknya me, hari, itu ni yang hati kita lewat tiram kan deh, oh, itu ni yang hati kita lewat tawi bahagut tiram, oh, oleh bahagut, right. Right. Itu orang mahu kira mana kata orang tiak, macam apa? Okom padang kalau ibarat lamaru tinna walu, hari trikon itu pada kamar kita tu trikon itu apa istirahat patang kan? Hari itu orang minum mereka kata, mungkin orang ini amalan mereka, dan ini bullying class yang patang kan? Kali ini kerana kata macam apa? Hari itu class yang patang kan? Kali ini kerana kata macam apa? Mungkin orang ini lawan dia, muka dia hari balapan tamu pass papers patang kat sini, kini ke telur muka dia pass papers patang kat sini, kini ke telur muka tamu bahagut sudah kan? Nee. Vibhaga itu sudah orang ini nampak dengaran orang. Vibhaga paper sedang orang ini. Maksudnya, vibhaga itu sudah orang ini. Vibhaga paper sedang orang ini. Hadir itu, right? Enam dengan hari baru memilih asal nampak dengaran orang. Pass papers kerana sahabat cakar mereka nanti pass papers ganang kata mereka nanti pass papers widya orang kata mereka. Hadir itu, orang ini kata mereka dengan memilih asal ini orang. Hari sejarah itu pas itu ringan pas komers hari hemat dia kemana korang dahana pulau. Tapi sejarah kata mereka dengan sitiya mama hari ini hari. Itu korang sitiang korang dah nak makan tu kan? Orang sitiang korang dah nak pulang. Orang paspor yang penting, pilih pas tiga mana kata tak? Hari paspor itu pilih pas kata tak tiga orang. Orang dah kelihatan utara tiga mana tiga orang? Utara tiga mana tiga orang? Sitiang lalu kelala.
හරි එතකොට ඔයාලට යම් කිසි ගේමක් කියන ගහන්න පුළුවන් මම කියන්නේ සිවිසි ගේමක් ගහන්න පුළුවන් කියලා යම් කිසි ගේමක් හරි යම් කිසි ගේමක් ඔයා දැන් ඉන්න මට පුළුවන් යම් කිසි ගේමක් ගහන්න පුළුවන් ඔයා වෙනම ගන්න වෙනම කොර ටිකක් ගන්න ඉතිහාස වෙනම කොර ටිකක් ගන්න හරි ඒ වගේ 29 වෙනි වාර කොට දාන්න පුළුවන් හරිද පාස් වේව පටන් ගත්තොත් හරි මොකද ඔයා අහපු එනමයි ආයෙ යහන්නේ දැන් Tamanට හිතන්න පුළුවන් වෙලාවකදී වෙලාවක හිතන්න පුළුවන් අහපු එවනම් ආයෙ යහන්නේ නැහැ නේද සර් කියලා නැහැ අහපුමයි ආයෙ කරකෝ කරකෝ වහන්නේ හරි ඔකොල දන්න තුනට ඔය එක පාස් පේපර් එක අහන්න ඕවා දෙතුන් පාර කරලා යන්න ඕනේ. එහෙම කරලා ගියොත් ඔයාට ඒ නම් ඒ නමේ සම කියලාවත් නැති වෙන්නේ නැහැ. හරිද? හැබැයි පාස් පේපර්ස් කරන කවුරුත් කියන්න පුළුවන් සර් මම තියරි දන්නේ නැතුව කොහොමද පාස් පේපර්ස් කරන්නේ? හරි? ඕක ඉංග්‍රීසි කරන්න ඕන ටිකක් අමාරුයි. හැබැයි ඔයාට අනිත් විෂයන් වල දැන් බුද්ධාගමයි එහෙම ඔයාට පාඩම් කරන්න ගණන් ඉංග්‍රීසි අමාරු එක මම පිළිගන්නවා. හරි? ඉතින් ඔයාට ඉතින් එහාට කියලා පුළුවන් නේද අනිත් විෂයන් ටික කොට දාගන්න. හරිද? හරිද? ඔයාට විෂයන් 9ක් පොතිනවනේ. හරි එතකොට ඔයා දැන් මේ වෙලාවේදී දැන් ඔයාට හිට විස්තරම් එකක් තියෙනවා මම කියන්නවා වාරි භාගයකට ගන්න හැටි හරිද ඔයාට හිට එක්සෑම් එකක් තියෙනවා නම් ඔයාට හිට එක්සෑම් එකක් තියෙනවා ඔයා මොකද දැන් කරන්න ඕන හරි ඔයා හිට තියෙන තුන්වෙනි වාරි භාගය නම් හිට තියෙන තුන්වෙනි වාරි භාගය නම් ඉස්සල හොයාගන්න තුන්වෙනි වාරි පේපර්ස් දැන් මම හදන්නේ තුන්වෙනි වාරි භාග වලට එන පේපර්ස් ටිකක් අදලා හදන්නේ හරි ඉස්සල ඔයා හොයාගන්න තවට ගණන් වලට විතරක් නෙමෙයි තව විශ්යන් තියෙනවානේ ඒතර ඒ වාට ඔයා හොයාගන්න මොනවද තියෙන පේපර්ස් කියලා හරි ඒ පේපර්ස් වලට අනුව ඔයා ට්‍රයි කරන්න ඒව හදන්න. හැබැයි ඔයාට තේරෙන ඔයා පාඩම් කරලා නැත්තම් ඔයාට ඒව කරගන්න අමාරුයි. එතකොට ඔයා කරන්නේ දැන් මේ හදිස්සියේ පොත බලන එක නෙමෙයි. ඔයාට අනිවාර්යෙන් විද්‍යාසය වගේ විෂයක මුළු පොතම බලලා ඉවර කරන්න දැන් වෙලා මදි. එහෙනම් එහෙනම් ඔයා කරන්න ඕනේ. එහෙනම් ඔයා කරන්න ඕනේ ප්‍රශ්න තියවනේ. ඒ කරන ප්‍රශ්න ටික ඒ කරන ප්‍රශ්න ටික ඔළුවට දාගන්න නැත්තම් ඒ ඉතිහාසය ඒ ප්‍රශ්නේ කටපාඩම් කරගන්න. හරි? ඒ ප්‍රශ්න තමයි ගොඩක් වෙලාවට කරක කරක වහන්නේ. තුන්වෙනි වහන්නට අහන දේවල්මයි හැම ඉස්කෝලේම ගොඩක් වෙලාවට අහන්නේ. ඒවමයි අහන්නේ. හරි? එකම දේවල් ටිකක් ආයෙ ආයෙ අහන්නේ. ඒකෙන්ද ඒ බව දැනගෙන අනිවාර්යයෙන්ම මැච් එකක් ගන්න පුළුවන්. හරි. මම කැමරාව ඔන් කරන්නද දැන්? හරි? කැමරාව ඔන් කරන්නද? කට්ටිය රෙඩිද? අත උස්සන බලන්න. දරන ගතන රෙඩි කට්ටිය. දරන ගතන රෙඩි ආයෙ ටික අත උස්සන්න. දරන ගතන රෙඩි ආයෙ ටික අත උස්සන්න. Right. හරි රයිට් එතකොට ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රශ්න ටික අහගන්න හරි ක්ලාස් එක පටන් ගත්තාට පස්සේ එක දිගටම පැතුම උගන්වනවා හරි හරිද ඒකෙන්ද අහන්න ප්‍රශ්න තියෙනවා නම් දැන් අහන්න දැන් මයික් ඔන් කරලා පස්සේ සෝරි මයික් ඔන් කරලා කැමරා ඔන් කරලා පස්සේ එක දිගටම උගන්වන්නේ කරන්න හරි යකෙක් වගේ වැඩ ඉතින් දැන් අහන්න තියෙන ප්‍රශ්න තියෙනවා නම් අහන්න මොකද රතනන් පස්සේ සාකච්ඡා කරන්න යන්නද හරි අද සාකච්ඡා කරන රතනන් ප්‍රශ්න ඉතින් අද දවසේ මිස් කරගන්නත් තිබා මම රෙකෝඩින් දෙන්න කැමති නැහැ හරි ඒකට දැන් කැමති නැහැ මොකද මම කැමති අර කට්ට කාලේ ගොඩ යන්න try කරන ළමයින්ට උදව් කරන්න විතරයි හරිද කට්ට කාලේ ගොඩ යන්න කැමති කට්ට තමයි උදව් කරන්න කැමති right ඔබ මල්ලන් ඉන්න ටිකලා ආවා ඔබ මල්ලන් ටිකලා ආවා මම කැමරාව ඔන් කරන්නම් right ඔබ මල්ලන් ඉන්න හරි ඔයගොල්ලෝ ප්‍රශ්න මොනවද කියලා අහගන්න දැම්ම මොකද දැන් තව ටිකක් මම කැමරා ඔන් කරනවා ඊට පස්සේ වැඩ විතරයි පය තුනක වැඩක් හරි පය තුනක වැඩක් අද මිස් කරගන්න එපා අනිවාර්යෙන්ම හරි දැන් වෙලාව දීලා තියෙන යාළුවන්ට ලින්ක් එක share කරන්න හරිද මොකද පය තුනක් මම මහන්සිනවා කියන්නේ සෙල්ලමක් නෙමෙයි පය තුනක් ගුරුරෙක් මහන්සින කොට එක තම ලොකු මහන්සියක් තියෙනවනේ මොකද ඉන්ටර්වල් අරන් මරන්නේ නැහැ පටන් ගත්තලා ඉඳලා වැඩ විතරයි ඉන්ටර්වල් මොනවත් නැහැ වැඩ විතරයි හරි හරිද පටන් ගත්තලා ඉඳලා වැඩ විතරයි ඒකින්ද මිස් කරගන්න එපා දවස අදවස මිස් කරගන්න එපා රයිට් හරි හරි එහෙනම් දැන් මම උන් කරන්න දැන් ප්‍රශ්න ඉවරයි නක්කෝ හරි ළමයි ප්‍රශ්න අහලා තියෙනවා සර් මට ගණන් වලට ලකුණු 25යි තියෙන්නේ 25 34 තියෙන්නේ ගොඩ යන්න පුළුවන්ද කියලා අහනවා මට උත්තරයක් දෙන්න ඔයාලට ගණන් එකතු කරන්න අඩු කරන්න බෙදන්න පුළුවන්ද උත්තර දෙන්න එකතු කරන්න අඩු කරන්න බලන්න මම උන් කරනවා හරි එකතු කරන්න අඩු කරන්න බෙදන්න වැඩි කරන්න පුළුවන්ද පුළුවන් පුළුවන් නම් ඔයා බය වෙන්න එපා ඔයාට තියෙන සිද්ධාන්ත පරිප්‍රශ්නයක් කොහොමද මම කරන්නේ හරි සිද්ධාන්ත පරිප්‍රශ්නයක් තියෙන්නේ නැතු ඔයාට ගණන් පරිප්‍රශ්නයක් නෙමෙයි හරි ගණන් පරිප්‍රශ්නයක් නෙමෙයි තියෙන සිද්ධාන්ත පරිප්‍රශ්නයක් තොර සිද්ධාන්ත ටික මම ගොඩ දාලා දෙන්නම් රයිට් බලන්න බෝඩ් එක පේනවද ඉතින් ෂේප් එකේ බෝඩ් එක පේනවද බලන්න අමින්න
ඔවිනම් හරි නේද පොඩ්ඩක් රයිට් ඉන්න මයි ස්පොට්ලයිට් දාන්නම් හරි රයිට් එන කට්ටිය ඔක්කොම ඇහිලා ඉන්නේ එන වැඩ පටන් ගබෝ කට්ටිය ඇහිලා ඉන්නේ මොකද මම පටන් ගත්තට පස්සේ ඇහිලා වැඩක් නැහැ ඒකයි මම පොඩි වෙලාවක් දුන්නේ යාළුවෝ ඉන්නවනම් කතා කරන්න පටන් ගත්තට පස්සේ වැඩක් නැහැ හරි දැන් මම සෙට් වෙන්න ඕන හරි එහෙනම් මම එන්නම් කැමරාව ඉස්සරහට හරි හරි කැමරාව ඉස්සරහට එන්නම් හරි ගැම්ම තියෙනවද බා සිරාවට හොඳ ගැම්මක් තියෙනවද ක්ලාස් එකේ හරිද දැන් පේරෝනේ දොක්කු හොඳට හරි ගැම්ම තියෙන ක්ලාස් එකේ හරි එහෙනම් අපි වැඩ පටන් ගමු දැන් වැඩ පටන් ගත්ත වෙලාවෙන් ඉඳලා යක්කු වගේ වැඩ කරමු යක්කු වගේ වැඩ කරමු හරි එහෙනම් මෙන්න පළවෙනි ගානක් දවසේ හදන අනිවාර්යෙන්ම හැම ළමයෙක්ටම වාරි බහගේ ලකුණු වැඩි වේවා අපි වැඩ කරමු අපි වැඩ කරමු එහෙනම් පළවෙනි ගානෙ සිට වැඩ පටන් ගමු පළවෙනි ගානෙ සිට හරි x දන 2y = 7යි x දන 2y = 7යි 2x දන දෙකයි x දනා y සමානයි 11යි මෙයා සමානයි 11යි අපේ අහනවා මෙම සමීකරණ මෙන්න බලන්න ඔයගොල්ලන්ගේ විභාග ජහන විදිය මෙම සමීකරණ විසඳීමේ තොරව ඔන්න මේව ආවට පස්සේ සමහරක් අය බය වෙනවා බය වෙන්න එපා ගාන හදමු මෙම සමීකරණ විසඳීමෙන් තොරව අද රටනා ප්‍රශ්න කතා කරනවද සර් ඔව් විසඳීමෙන් තොරව x දනා y වි යගේ සොයන්න x දනා y වි අගේ සොයන්න මෙම සමීකරණ විසඳීමෙන් තොරව x දනා y අගේ සොයන්න මොකද්ද සර් සමීකරණ විසඳීමෙන් තොරව කියන්නේ සමීකරණ විසඳීමෙන් තොරව කියන්නේ අපි අර ගණන් කරනවා x සමානයි පායි x යගේ y ට ආදේශ කිරීමෙන් y වෙනවා එහෙමද x ගේ උත්තරේ දාගන්නත් බෑ y උත්තර දාගන්නත් බෑ විසඳන්න නැතුව x දනා y හොයන්න ඕන ඒ කිව්වේ සර් තේරුම් ගන්න මේක විසඳන්න නැතුව ගන්න පුළුවන්ද දැන් x 3යි කියලා දන්නව නම් සර් y 5යි කියලා දන්නව නම් සර් 3යි 5යි 8යි කියලා දන්නව නම් එහෙම දෙයක් නෙපාද? ඔව්. x වෙනම ගන්න එපා y වෙයි කියලා. ඔන්න බලන්න මැජික් එක. මෙතන ඉඳන් එකතු කරමු. නිකන් හිතින් එකතු කරන්න. මේ සමීකරණ දෙක හිතින් නිකන් ආතල් එකේ ගිනව එකතු කරන්න. x ට x එකතු කරාම 3y. 2y ට y එකතු කරාම 3y. නිකන් ආතල් එකේ එකතු කරන්න හිතින්. හිතින් වැඩක් ගේමක් ගන්න පුළුවන්. 3x තර 3y එකතු කරාම මට දකුණු පැත්තේම 18යි කියන්නේ. 3x තර හිතින් එකතු කරා. එකයි දෙකයි මට දුන්නා මෙයාට දෙක කියලා දෙන්න හරි මෙයාට දෙක කියලා දෙන්න ඊට පස්සේ මම ආතල් එකේ හිමින්තර 1 2 එකතු කරනවා එතකොට මට කියන්න කෑ ගහලා මොකද වෙන්නේ 1 2 එකතු කරනකොට 1 2 එකතු කරන මම දන්නවා 3 x 3 y සමානයි 18යි දැන් දෙපැත්තම 3ෙන් බෙදුවා නම් මට කෑ ගහලා කියන්න දෙපැත්තම 3ෙන් බෙදුවා නම් x තරම y එනවද නැද්ද පටස් කර උත්තරේ අපෙන් අහන්න නැහැ x වෙනම හොයන්න අපෙන් අහන්න නැහැ x යගේ ආදේශ වල y වෙනම හොයන්න අපෙන් කියන්නේ මහන්න x තර y ම හොයන්න x තර y ම හොයන්න මම මොකද කරන්නේ දෙපැත්තම 3ෙන් බෙදුවා නම් මට කියන්න කොයි කරදර කාර 3 ඉලක්කම් කැපිලා යයි දෙපැත්තම 3ෙන් බෙදුවා නම් කරදර කාර 3 ඉලක්කම් කැපිලා යයි වෙන වෙනම බෙදන්න 3x 3 බෙදුවාම x වෙන වෙනම බෙදන්න 3y 3 බෙදුවාම y මෙයා සමානයි 18 3 බෙදුවාම 6යි එහෙනම් පළවෙනි ගානකට තින් බන් දවසේ හරි සමහර ගණන් වල තියෙන්න පුළුවන් දැන් මේක 1 2 එකතු කරාම උත්තරය ආවේ සමහර ගණන් වල විභාග දාන්න සිද්ධ වෙන්න පුළුවන් දෙකෙන් එක අඩු කරන්න සමහර ගණන් වලට සිද්ධ වෙන්න පුළුවන් 1 2 වැඩි කරලා 1 2 අඩු කරන්න හරි ඒ වගේ වගේ ගණන් තියෙන්න පුළුවන් මොලේ පාවිච්චි කරලා ගේමක් ගහමු හරි මොලේ පාවිච්චි කරලා ලොකු ගේමක් ගහමු හරිද රයිට් දැන් එහෙම යනවා අපි ඊළඟ ගානට දැන් එක් වැඩ පටන් ගන්න තියෙන්නේ එක දිගට යක්කු වගේ වැඩ කරමු හරි එක දිගට යක්කු වගේ වැඩ කරමු දැන් වැඩ පටන් අරන් තියෙන්නේ රයිට් එහෙනම් මම දානවා ඊළඟ ගාන දැන් අපි දානවා ඊළඟ ගාන හරිද දැන් දානවා ඊළඟ ගාන අද දවසේ රචනා ප්‍රශ්න සාකච්ඡා කරන එකේ විශේෂත්වය හරි රචනා ප්‍රශ්න සාකච්ඡා කරන එක තමයි ලොකුම විශේෂත්වය රයිට් රචනා ප්‍රශ්න සාකච්ඡා කරනවා ලොකුම විශේෂත්වය ඒකයි හරි එහෙනම් මොකද්ද මේක කරේ මෙතන පේන්නේ නැත්තේ චුට්ටක් x + 2y තිබ්බ කාබල වෙන්න එපා x + 2y තිබ්බේ හරි මේ දෙන්නම එකතු කරපුවා උත්තරය ඒ දෙන්න එකතු කරපු ගමන් එකතු කළා 3ෙන් බෙදුවා උත්තරය මේ දෙන්න එකතු කරා එතකොට උත්තරයක් ආවා ඒක 3ෙන් බෙදපු ගමන් x + y ආවා හරිද ට්‍රයි දැන් හොඳට අහන් ඉන්න ඕනේ දැන් මේ වගේම තවත් ලොකු ගාණක් දාමු හරි පොඩි ජාමිතිය පත්‍ර බර ගාණක් දාමු මේක නෙච්ච ලොකු ගාණක් නෙමෙයි රචනා ප්‍රශ්න හදන එක තමයි ඉලක්කය රචනා ප්‍රශ්න හදන්න කලින් පොඩ්ඩක් මේකට සෙට් එන්ටර් වෙන්න බෑ වැඩේ වැඩේට එන්ටර් වෙන්න තව ගානක් දෙන්න වැඩේට එන්ටර් වෙන්න තව ගානක් දෙන්න එහෙනම් එන්ටර් වෙන්න ඔයාලගේ අවස්ථාව
එන්ටර් වෙන්න ඔයාගේ අවස්ථාව මෙන්න ඊළඟ ගන්න හරි පුළුවන් නම් හදන්න වැඩි වෙලා ගන්න නැතුව ඕ මෙතන p ඊට පස්සේ මෙතන q මෙතන r පැහැදිලිද මෙතන r ඉතින් මෙතන සිම්පල් x වෙනවා ඉතින් හරි ඔව් මෙතන සිම්පල් y වෙනවා ඉතින් හරි ඉතින් අපෙන් අහන්නේ ඉතින් අපෙන් අහන්නේ q p r 70ක් නම් q p r 70යි කියලා දීලා තියෙනවා මෑ 70ක් නම් අපෙන් ඒගොල්ලෝ අහනවා පන්න පන්න x හා y සොයන්න කියලා පන්න පන්න අහනවා x හා y සොයන්න x හා y සොයන්න කියලා අහන්නේ ගේමක් කල්ලම අනිවාර්යයෙන්ම විභාගෙදී ආවක හිතාගෙන අද හරි කුලක රචනා ප්‍රශ්නයක් රෙඩි කරලා තියෙන්නේ හරිද කුලක රචනා ප්‍රශ්නයක් රෙඩි කරලා තියෙන්නේ හරිද අනිවාර්යයෙන්ම ලොකු ගේමක් අල්ලමු භාග රචනා ප්‍රශ්නකුත් ඕනේද භාග ඕනේද මොකද කියන්නේ භාග රචනා ප්‍රශ්නක් ඕනේද රයිට් ඉතින් එහාට ගිහිල්ලා ආදායම් බදු ගණක් ඕනේද මොකද ලොකු ආදායම් බදු ගණක් ආදායම් බදු ගණක් ඕනේද හරි මොකද කියන්නේ ගොඩක් ළමයින් ඉතින් ප්‍රශ්නයක් තමයි අර පළවෙනි ලක්ෂ 5 නිදහස් දෙවෙනි ලක්ෂ 5ට 104ක් බදු ගහනවා තුන්වෙනි ලක්ෂ 5ට 108ක් බදු ගහනවා ඉතින් ඒවට ඕනම බදු ගහනවා අපෙන් අහනවා මුළු ආදායමට අනුව බදු මුදල සොයන්න ඔය වගේ අමුතු ප්‍රශ්න අහනවා නේද ඒ ප්‍රශ්නේ පුළුවන්ද මේ පාර විභාගට අනිවාර්යෙන් අහයි ඔක හරි මේ පාර විභාගටත් අනිවාර්යෙන්ම ඔක අහයි මොකද කියන්නේ කොට දාමුද ඒක කොට දාමුද රයිට් ඒක කොට දාමුනේ හරි එයිසා ඒක කියලා දෙන්න කියලා දාලා තිනවා හරි ඒ ගොඩක්කට අමාරු ඒ කියන්නේ පළවෙනි ලක්ෂ 5ට 2000 දෙවෙනි ලක්ෂ 5ට 104ක් ගෙවන්න ඕන වගේ ප්‍රශ්න අහනවා නේද හරි මොකද කියන්නේ ඒක කදමුද ඊළඟට රයිට් ඊළඟ ප්‍රශ්න විතර එකක් හදමු. ඒ කියන්නේ දැන් රචනා ප්‍රශ්න කරන්න යන්න. සාමාන්‍ය රචනා ප්‍රශ්න කරන අඩුනේ ඔයගොල්ලෝ. හරි ඔයගොල්ලෝ රචනා ප්‍රශ්න කරන අඩුනේ. අපි කරමු. රයිට්. අපේ ක්ලාස් වල කරන මේක හරි. ඔයගොල්ලෝ තනි තනියෙන් කරන අඩුනේ. තනි තනියෙන් කරන අඩුනේ. හරි. ඒකෙන්ද ඒ ටික කළා දාමු. රයිට්. නියමයි. ලොකු ලින්ක් එකක් අතට ෂෙයා කරලා ගන්න. ක්ලාස් එක 500 ගහන්න. මොකද පැය 3ක් මම මහන්සි වෙන ඔබල වෙනුවෙන්. හරි පැය 3ක් මහන්සි වෙන පොඩ්ඩක් ගැම්මට අතුස්සන ලින්ක් එක ෂෙයා කරපුවාය. හරි ලින්ක් එක ෂෙයා ගැම්මට ෂෙයා කරන අය සහ තාම සපෝට් තාම ෂෙයා කරමින් ඉන්න අය තාම ෂෙයා කරමින් ඉන්න අය يعني තව කෙනෙක්ගේ දුක දන්න අය බං හරි තව කෙනෙක්ගේ දුක දන්න අය තව කෙනෙක්ගේ ලකුණු අඩු නම් ඒ ළමයට ලකුණු වැඩි වෙන්න ඕනේ කියලා හිතන අය හරි තව කෙනෙක්ට සපෝට් එකක් දෙන කට්ටිය මොකද මේක ගණන් හරි මේක ඇවිල්ලා වෙන විෂයක් නෙමෙයි මේක ගණිතය ගණිතය කියන්නේ ගණිතය බං හරි මේක තමයි ඔයාගේ ඕල ලෙවල් ඉතිපස්සේ වැඩිම වටිනාකමක් තියෙන විෂය ඔයාගේ ඕල ලෙවල් ඒ ඔයාගේ ඕල ලෙවල් ආ විෂය 9ක් කරනවා නම් විෂය 9ෙන් වැඩිම වැඩිම වටිනාකමක් හරි ගුරුවරයෙක් විදියට වැඩිම වගකීමක් තියෙන විෂය හරිද ගුරුවරයෙක් විදියට මට තමයි ඒ කියන්නේ ගුරුවරයෙක් ගණන් ගුරුවරු තමයි ඔය විෂය 9 තුළ වැඩිම වගකීම තියෙන මොලේ හදන තැන මේක විෂය 9 තුළ මොලේ හදන්න පුළුවන් නම් එකම විෂය මේක අනිත් ඔක්කොම කටපාඩම් හරිද මේක තමයි මුලින් කියන්න ඕනේ විද්‍යාව උනා අවබෝධයෙන් කටපාඩම් නේ අවබෝධයෙන් කටපාඩම් හැබැයි මෙතන වරන් තව තව තනි කරන් මුලින් කියව ගන්න දෙන්න හරි රයිට් ඊට පස්සේ ඉතින් එහාට කතාව අපි යමු ඉතින් එහාට කතාව යමු x හා y හොයන්න කියලා කියන්නේ මම ඔයාලට පොඩි උදව්වක් කරන්න පොඩි උදව්වක් කරන්න හරි මෙන්න මේ OQ කියන්නේ මොකද්ද සර් OQ කියන්නේ අරයක් එතන OR කියන්නේ මොකද්ද? OR කියන්නේ තරයක් නේ. අන්න අර දෙකක් පාද දෙකක් සමානයි. සමදීපාද අන්න එක දැක්කම තින් තමයි ගමන ගන්නේ. පාද දෙකක් සමානයි. සමදීපාද නියමයි. එහෙනම් සමාන පාද වලට සම්මුඛ කෝණ මොකද? සමාන පාද වලට සම්මුඛ කෝණ සමානයි. මෙයා y නම් මෙයක් y. මෙයා y නම් මෙයක් y. අනේ දැන් මොකද වෙන්නේ? 2y - x 180ක් වෙනවා. ඒ වගේම අපි දන්නා ප්‍රමේයයක්. වෘත්තයක කෝණ පාඩමනේ. මට කියන්න මේ QR ගෙන් පටන් ගන්න දිස්ස කෝණයක් තියෙනවා නේ කේන්දරේ. ඔව් සර් මේ තියෙන දිස්ස එනවා. QR ගෙන් පටන් ගත්ත කෝණයක් කේන්දරේ දිස්ස එනවා. දැන් පන්න හොයන්න පන්න හොයන්න QR ගෙන් පටන් අරගෙන කෙළවරේ හදන තව කෝණයක් තියෙනවද? කේන්දර හදන කෝණයක් තිබුණා. බලන්න QR ගෙන් පටන් අරගෙන එම තැනින්ම එම ස්ථානෙම පටන් ගන්න තව කෝණයක් ඔව් මෙන්න එකම තැනින් පටන් ගන්න කේන්ද්‍රය හදමු කෝණය කොයි
ඒ පැමිණ පටන් ගන්න කෙලවරේ හදන කෝල්ලෙකුයි තියෙනවා. මෙන්න මහාචාර්ය ප්‍රමේයක් තියෙනවා. ඔන්නෝමල වාගේ ඇස් දෙකේ පේවන මෙන්න මේ x ලකුයි කියන අත්තරලා 70 දරුවෙක් x ලකු. මෙයා ටිකක් ලොකෝට තියෙනවා x හරි x ලකුයි 70 වනා x ලකුයි. x කියන කෝඩ් ලකුයිනේ. එතකොට කොච්චරක් ලොකුද කියලා ප්‍රමේයකින් කියනවා. මෙයා 70 වනා මෙයා 140යි. කේන්ද්‍රයේ කෝණ අපි දන්නවා කේන්ද්‍රයේ කෝණය සමානයි දෙවරක් කේන්ද්‍රයේ කෝණය සමානයි දෙවරක් පරිධියේ කෝණයට පරිධිය කියන්නේ කෙලවර හදන කෝණය නේද දෙවරක් 70ට සමාන වෙන්නේ දෙවරක් අංශක 70ට තමයි සමාන වෙන්නේ කවුද මෙන්න මේ කේන්ද්‍රයේ හදන QOR QOR කෝණය දෙවරක් 70යි කියන්නේ 140යි QRO කෝණය sorry QOR කෝණය 140යි කියනවා එහෙනම් x 140යි අනේ සර් තාම එකපාරක් කියන්න ඔයා කොහොමද ගත්තේ ආ ඔයා කිව්වා දෙන්න පටන් අරන් තියෙන්නේ එකම තැනකින් QR ගෙන් O හැදුනා ඒ වගේම QR ගෙන් පටන් අරගෙන මා එනවනේ QR ගෙන් පටන් අරගෙන පරිධියේ කෙලවරේ කෝණයක් හදලා සර් එතකොට මේ දෙන අතර සම්බන්ධතාවයක් තියෙනවද සම්බන්ධතාවය වල මේ රමේ මැදින් ඉන්න කෝණය ලොකුයි මෙයාට වඩා ලොකුයි කොච්චරක් ලොකුද කියලා මම කියනවා මෑ 70 නම් මෑ 140යි එහෙනම් මට දැන් කෑ ගහලා කියන්න QOR ත්‍රිකෝණය QOR ත්‍රිකෝණය මොකද වෙන්නේ කියලා 2y + x එකතු කරාම ත්‍රිකෝණයක් 180ක් වෙන්න ඕනේ 2y + x එකතු කරාම 180ක් වෙන්න ඕනේ හරි x අපි දන්නවා සර් හොයාගත්ත නේද ඔව් 2y + 140 සමානයි 180ක් වෙන්න ඕනේ පහදද 180ක් වෙන්න ඕනේ එහෙනම් 140 යහපත දාන 2y වෙනවා 140 යහපතේ විහා වරින 40ක් වෙනවා නේද 180 වරින 140ක් වෙනවා 140 යහපතේ විහා වරින 140ක් වෙනවා ඒතර 180 වෙන 140 අනු කරාම 40යි කියනවා දෙපත්තම දෙකෙන් බෙදන්න දෙපත්තම දෙකෙන් බෙදන්න y සමානයි අංශක 20යි කියනවා y සමානයි අංශක 20යි කියලා ඔන්න ඔයාට අවශ්‍ය උත්තරය එනවා පහදරද දැන් යමුතර කතාවට කට්ටිය රෙදිද කට්ටිය රෙදිද කතාවට මොකද්ද පළවෙනි ලක්ෂ පහ ආදායම් මැද නිදහස් හරි කොහොමම ගණන් තියෙන්නේ දෙවන ලක්ෂ පහට 104යි තුන්වෙනි ලක්ෂ පහට 108යි කොහොමම යනවනේද අපෙන් අහනවා මුළු ආදායම් මැද මුදලසන පේපර් එකේ සමහරක් අයට පෙන්වන්න බැරි ගණන් ඒවා මොකද කියන්නේ ආයි ආසම ගණන් කරගමුද අනිවාර්ය විභාග දෙන හින්දා දැම්මට පුළුවන් කරගමුද රචනා ප්‍රශ්න වල අත තියමු රෙඩි කට්ටිය අත උස්සන්න රචනා ප්‍රශ්න වල අත තියන්න රෙඩි කට්ටිය රචනා ප්‍රශ්න වල අත තියන්න රෙඩි කට්ටිය අත උස්සන්න right hari taraha nathuwa taraha nathuwa link ekak dala thi whatsapp wala aniwaryama share karapalla man group link ekuth ewannam hari group link ekuth man ewannam e wadak join la inna api ekathu wala game ak gahamu neda wari bahagata ape panthiya ekathu wala game ak gahamu neda obala magen ekak dawasak hari ekak wachanayak hari igena gaththa nan obala mage lamai etthara kathawa ekak dawasak hari ekak wachanayak hari igena gaththa nan obala mage lamai etthara right ena wada patan gamu mokadda class ekage nama wada patan gamu හරි එන වැඩ පටන් ගමු හිතන්න ගමන ගණිත පන්තිය ජය වේවා එහෙනම් අපි යනවා දැන් රචනා ප්‍රශ්න වලට හරි එහෙනම් අපි යනවා රචනා ප්‍රශ්න වලට රයිට් පොඩි වෙලාවක් දෙන්න පොඩි වෙලාවක් අර චුට්ට වෙලාවක් යනවා පටන් ගන්නවා පොඩි වෙලාවක් දෙන්න හරි පොඩි වෙලාවක් දෙනවා ප්‍රශ්නයක් කියනවා ඒ ප්‍රශ්නේ ලියා ගන්න ඕනේ හරි බෝඩ් එක පේන්න තර ප්‍රශ්නයක් නැහැ මම බෝඩ් එක දැන් හදනවා හරි බෝඩ් එක පොඩ්ඩක් කැමරා ඔෆ් කරා කැමරා පොඩ්ඩක් ඔෆ් කරා මම දැන් ආයි කැමරා ඔන් කරන්නම් හරිද කැමරා පොඩ්ඩක් ඔෆ් කරා මම ඔන් කරන්නම් බය වෙනපා රයිට් හරි තප්පර දෙකක් දෙන්න තප්පර 10ක් දෙන්න හරි මම කැමරාව ඔන් කරනවා දැන් කෙලින්ම රචනා ප්‍රශ්න වලට යන්න හරි රචනා ප්‍රශ්න යන්නේ කවුරුත් ලෙෆ්ට් එන්න එපා කැමරාව දැන් ඔන් නැහැයි සර් විභාගෙදී කාලනේ කලවනාකරණය කරන්නේ කොහොමද විභාගෙදී හරි දැන් බල පේපර් එක දුන්නට පස්සේ දැන් මේ කතාව අතිශය වැදගත් හරි කොච්චර දන්න වුණත් මේ කතාව දන්නේ නැත්නම් විභාග ලියන්න බෑ හරිද දැන් ඔයගොල්ලෝ පේපර් එකක් ලියනකොට හරි ඔයගොල්ලෝ දන්නවනේ වෙලාවක් අඩුවාරින් වෙලාව මදි වෙනවනේ
ලකුණු 40ක් ගන්න ලැබෙනවා තිලාම දෙනවා විශ්වාස කරනවා ලකුණු 60ක් ගන්න ලැබෙනවා තිලාම දෙනවා ලකුණු 80ක් ගන්න ලැබෙනවා තිලාම දෙනවා හරි ඒක ඔයාට කරන්න හිතෙන එන්න මෙහෙම වැඩක් හොඳම ගේන හරි ඔයා ඉස්සෙල්ලා ප්‍රශ්නයක් කරන්න පටන් ගත්තාම මම කැවරන් කරන්න බයන්න එපා ඔයා ප්‍රශ්නයක් කරන්න පටන් ගත්තට පස්සේ ඔයාට සමහරක්ගේ ප්‍රශ්නේ බැරි වෙන්න පුළුවන් නේ ඒක සාමාන්‍යයි නේ බා ප්‍රශ්නයක් පටන් ගත්තට පස්සේ ඒක බැරි වෙන්න පුළුවන් නේ හැබැයි ඒ ප්‍රශ්නේ අතගා ඉන්න එපා ඇයි ඒ ඔයාට පේපර් එකේ තියෙන ලකුණු 100ක ප්‍රශ්න තරම් ලකුණු 90 ගානක ප්‍රශ්න තරම් ඉතුරුලා තියෙනවා ඉතින් ඔයාට පුළුවන් නේ ඒව try කරන්න හැබැයි ඔයාට තේරෙන ගන්නවා හරි ඔන්න තුන්වෙනි ප්‍රශ්නේ බැරි වුණා ඔන්න පස්වෙනි ප්‍රශ්නේ තායි බෑ ප්‍රශ්නයක් නැහැ පස්වෙනි ප්‍රශ්නේ ආයි බැරුණාට තව ප්‍රශ්න තියෙනවනේ ඉස්සල්ලා 1 1 1 1 ලකුණු ටික ඇහිඳින්න හරි 1 1 1 1 ලකුණු ටික ඇහිඳින්න ඊට පස්සේ ඔයා ඔය මගහරින ප්‍රශ්න කරන්න බෑ කියලා මගහරින ප්‍රශ්න ආයි පාරක් කරන්න පුළුවන් ඔයා ඒ ප්‍රශ්නයක් මගහැරලා ඉස්සරහට යන්න ඒක කරන්න නැහැ කියලා නෙමෙයිනේ ඒ ප්‍රශ්න දැනට ඔළුවට එන්න හැරේ ඒක අමාරු හින්දා හරි තමයි ඊළඟ ප්‍රශ්න කරන්නේ ඉස්සෙල්ලා පේපර් එකේ ඔයා හොයන්න ඕන වට පුළුවන් ටික ඔක්කොම ඔක්කොම ටික හොයාගෙන ඉස්සෙල්ලා ඒ ටික කරලා ඉවර කරන්න ඕන. හැදින්ද පේපර් එකේ ඔක්කොම ඔයාට පුළුවන් කොටස කරලා ඒ ටික කරලා ඉවර කරන්න ඕන. අන්න එක තමයි මෙතනට. හරි ඔයාට පුළුවන් කොටස ඉවර කරන්න ඕන. නැත්තම් ඔයා අර පේපර් එකේ පිළිවෙලටම කරන්න ගියොත් ඒ පේපර් ප්‍රශ්න දෙක පිළිවෙලටම කරන්න ගියොත් ඔයා අමාරු වෙනවා. හරිද? ඒ පිළිවෙලටම කරන්න ගියොත් ඔයා ලොකු අමාරුවක් වෙනවා. රයිට්. ඒක තමයි ටෙක්නික් එක. හරි ඒක තමයි ඔයාට ගොඩ යන්න තියෙන ටෙක්නික් එක. හරි. එනම් දැන් අපි යමු ඊළඟ වැඩේට. අපි යමු ඊළඟ වැඩේට. හරි. දැන් රචනා ප්‍රශ්නයක් යන්නේ ආදායම් බද්ද. තව ප්‍රශ්න දිනවන අහන්න. තව ප්‍රශ්න දිනවන අහන්න. හරි. තව ප්‍රශ්න දිනවන පටස් කාලා වගේ අහන්න. හරි. හරි. සර් මේ සැරේ ටර්ම් ටෙස්ට් එක අමාරු වෙයිද? ටර්ම් ටෙස්ට් එක විතරක් නෙමෙයි ඔරල් පේපර් එකත් අමාරු වෙන්න පුළුවන් බැරි නෑ. හරිද? හරි. එකම ප්‍රශ්න දාන්න එපා. එකම ප්‍රශ්න දාන්න එපා. ඒක පේනවා. හරි. හරි. පේපර් එක ගන්න කලන කතාවකුත් තියෙනවා නේද? පේපර් එක කල්ලේ සද්දයක් කිව්වට සද්ද දෙකකට වැඩි වෙන්න පුළුවන්. හරිද? සද්දයක් කිව්වට සද්ද දෙකකට කල් යන්න පුළුවන්. ඇයි ඒ එහෙම කියන්නේ සර්? ඇයි ඒ සද්දයකට වඩා කල්ලේ කියන්නේ? හරිද? මොකද ගිය පාරත් ඒගොල්ලෝ ඔය වගේම ටොපියක් දුන්නා. හරි? ගිය පාරත් ඒගොල්ලෝ ළමයින්ට ඔය වගේම ටොපියක් දුන්නා. ඒ කියන්නේ පේපර් එක තියනවමයි කියලා කල් යවනවා. ඊට පස්සේ ඒකල තව ටොපියක් දුන්නා. මේ විභාග දෙපාර්තමේන්තුව කරනවට මේ කියන්නේ තව ටොපියක් දුන්න මොකක්ද දන්නවද? ඕගොල්ලන්ගේ සිලබස් එක ඒගොල්ලෝ වෙනස් කරනවා ඊට මොකම. ඉගෙන අන්තිම කාලෙදී. දැන් ඕගොල්ලන්ට ඉගෙන ගන්න සිලබස් එකක් තියෙනවනේ එක්ක වෙලාව මදි කියලා හරි ස්කෝල් උගන්නන්න බෑ කියලා හරි ඉතින් එක අයින් කරනවා. මේ පාරත් ඒකට ටොපිය දෙයි හරි. ඉතින් එක අයින් කරලා පස්සේ මොකක්ද දන්නවද කියන්නේ? පස්සේ ආයි කියනවා නෑ මේ කලින් ඉඳන් කරමු කියලා. එතකොට බලන්න කියලා ළමයින්ට මොනවද හිතෙන් නැත්ද කියලා ගිය පාරෙන් මේ ළමයින්ට. හරිද? ගිය පාරේ ඉවෙන්ට මේ ළමයින්ට මොනවද හිතෙන් නැත්ද කියලා හිතන්නකො. අර මේ හොඳට ඉඳලා එක පාටද මේ පාරත් ඔය වගේ පිස්සු කියලා ඉඳා විද්‍යාවටෙන් පිස්සු කියලා කියලා ආරංචියක් ආවා. හරි? රයිට්. හරිද? එතකොට ඉතන කතාවට මුහුණ දෙන්නේ නැහැ. එතකොට කවුරුත් මානසිකව වටෙන්න එපා. හරිද? කවුරුත් මානසිකව වටෙන්න එපා. විභාග කල්යනායක අනිවාර්යම වෙයි. විභාග කල්යනායක මොකද මෙතන හිර ප්‍රශ්න තොගයක් තියෙනවා ඡන්ද කියයි ඒ ලෙවල් වල ප්‍රශ්න තියෙනවා. හරි ප්‍රශ්න ගුහාවකනේ මං අපි ඉන්නේ. හරිද? එතකොට එතන කතාවක් තියෙනවා. හරිද? එතන කතාවක් තියෙනවා. හරි. දැන් කැමරාව රෙඩි මම ඔන් කරන්නම්. කැමරාව පොඩි ප්‍රශ්න ඇති කියලා එතන කතාව ගියේ. මොකද පැය තුනක් වැඩ කරන්න ඕන. හරි? පැය තුනක් වැඩ කරන්න ඕනේ. කැමරාව දැන් ආයෙ රෙඩි. රයිට්. හරි. දැන් ඊළඟ කතාවට. දැන් ඊළඟ කතාවට. අන්න මත මෙයාට තුන පටන් ගන්නවා මේ අර කැමරා පොඩි ප්‍රශ්නක් තිබ්බා ඒ කැමරා පොඩ්ඩක් ඕපන් කරගත්ත ඒක ප්‍රශ්න උනේ හරි රයිට් මොකද පය තුනක් අදින්න ඕනේ එදා ඒවා හොඳට ක්ලියර් තියෙන්න එක හරි ඒක ක්ලියර් වෙලා තියෙන්න ඕන හින්දා පොඩි වෙලාවක් ගත්තා හරි පොඩි වෙලාවක් දෙන්න රයිට් ඒතර ඒත් එක්කම ඔයගලන්ට මම පොඩි ප්‍රශ්නයක් ෂෙයා කරන්නම් ඒ ප්‍රශ්නේ තමයි දැන් කරන්න ඕන හරි ප්‍රශ්නයක් ෂෙයා කරනවා
ඒ ප්‍රශ්නේ දැන් කරන්න මේක රචනා ප්‍රශ්නයක් හරි ඒකෙන් දා ඒ රචනා ප්‍රශ්න අනිවාර්යයෙන්ම කළා දාමු මේක දැන් රචනා ප්‍රශ්නයක් මම කරන්න හරි රයිට් ලියන්න දෙනවට වඩා මේක ෂෙයා කරන්න කෙනෙක්ද හොඳ ප්‍රශ්න ලියන්න දෙනවට වඩා ප්‍රශ්න ෂෙයා කරන්න කෙනෙක්ද හොඳ හරි මෙන්න ප්‍රශ්න ෂෙයා කරනවා ප්‍රශ්න මම ෂෙයා කරනවා හරි රයිට් මෙන්න පටන් ගමු මේක තමයි මම සාකච්ඡා කරන්නේ අයිති මේක අනිවාර්යයෙන්ම විභාගෙදි පුළුවන් කරනවා විභාගෙදි අනිවාර්යයෙන්ම පුළුවන් හරි පොඩි වෙලා දෙන්න ළමයි පොඩි ලා දෙන්න
right mic off වෙලා තිබ්බේ හරි දැන් ප්‍රශ්නයක් නැහැ දැන් හරි දැන් ප්‍රශ්නයක් නැහැ හරි දැන් ප්‍රශ්න නැහැ නේද හරි මයික් එක ඔෆ් වෙලා ඔන් වෙලා තියෙන ලොකු ප්‍රශ්නයක් නැහැ මොකද මම ප්‍රශ්නයක් දැම්මේ මම ප්‍රශ්නයක් දැම්මේ හරි මයික් එක ඔන් වෙලා තිබ්බා ඒක ප්‍රශ්නයක් නැහැ මොකද මේ මම ප්‍රශ්නයක් දැම්මේ මේ විභාගයට අනිවාර්යෙන්ම එන විභාගයට අනිවාර්යෙන්ම මේ වෙනවා හරිද ඉතින් මේක හදාගෙන යමු මට පළවෙනි උත්තරේ මට තත්කාල උත්තරේ දාන්න මේකේ පළවෙනි උත්තරේ මට පටස් කරලා දාන්න බලමු කවුද මුලින්ම උත්තර ගන්නේ කියලා කවුද මුලින්ම උත්තර ගන්නේ කියලා බලමු right අනිවාර්යෙන්ම විභාගෙදී ඔයාලට දකින්න තියෙයි මේ හැඩය ගන්න ඔය වරි පණන් කතා තක්සේරු කතා හරිද ඔන්න මම group link එකක් දැම්මා ඒ group link එකේ join ලා ඉන්න ඒ group එකේ join ලා ඉන්න මොකද all level exam එක වෙනකම්ම අපි මහන්සිලා වැඩ කරනවා all exam එක වෙනකම්ම මහන්සිලා අපි වැඩ කරනවා හරිද right නියමයි එහෙනම් පළාත් පාලන ආයතනයක් තමයි බල ප්‍රදේශයේ නිවසක් තක්සේරු වටිනාකම 104ක් වරි පණන් බදු බදු අය කරන කොච්චරද 104ක් මේ පළාත් පාලන බල ප්‍රදේශයේ පිළිගත් තියන්ත මහන්තව තමයි නිවසට රුපියල් 508ක් කාර්තුවකට බදු කියනවා කාර්තුවකට 508යි කියන මට කියන්න අවුරුද්දකට බදු දෙන්න කියලා ඉස්සර හොයාගන්න මොකද්ද වාසියට කියවන බදු මුදලක් ගෙද කියලා හරි අපි අහන්නේ ඒක අපි අහනවා කාර්තුවකට වරි පණන් බදු දෙනවා 508ක් එහෙනම් මට කියන්න වාසියකට බදු මුදල ගන්න කොහොමද උත්තර ගන්නෙ වාසියකට ගෙවන බදු මුදල වර්ෂයකට ගෙවන බදු මුදල කොහොමද අපි ගන්න රත්තරම් ආ 508 කියන්න වැඩි කරන්න ඕනේ 508 කියන්න වැඩි කරන්න ඕනේ ඔව් හතරේ මොකද අවුරුද්දේ කාර්තුව හතරක් තියෙනවානේ ඔව් අවුරුද්දේ කාර්තුව හතරක් තියෙනවා 4.0 6 4 24 2 2ක් විතරයි 4ක් වා 21 22 අන්න උත්තරේ පැන්න රුපියල් 1240යි ඕකේ දෙවෙනි ප්‍රශ්නේ අපි අහන ඕන සරයි දෙවෙනි ප්‍රශ්නේ අපි අහන එක සරයි රයිට් මෙන්න මේ කතාවක් ප්‍රියන්ත මහතාගේ නිවසේ තක්සේරු වටිනාකම සොයන්න ප්‍රියන්ත මහතාගේ නිවසේ ඔනිල කතාව ප්‍රියන්ත මහතාගේ නිවසේ තක්සේරු වටිනාකම සොයන්න මහතාගේ නිවසේ තක්සේරු වටිනාකම සොයන්න ප්‍රියන්ත මහතාගේ නිවසේ තක්සේරු වටිනාකම සොයන්න තක්සේරු වටිනාකම සොයන්න රයිට් හරි මෙතන දාගන්න අනිවාර්ය මාතෘකාව අපේ ප්‍රධාන මාතෘකාව මොකද්ද අපේ ප්‍රධාන මාතෘකාව මොකද්ද නියමයි ප්‍රධාන මාතෘකාව ජය වේවා හරි මේක දාගන්න අනිවාර්යම පොතේ පත්තකින් වෙනවට පොතක් තියෙනවනේ පිටකොලෙන් දාපු මේ නම පිටකොලෙන් දාපු මේ නම වෙන පොතක් තියෙනවා හරි ඊට පස්සේ හැම නමයකම මට 6 කියලා මැසේජ් එකක් දාගන්න අනිවාර්යයෙන් මම සේව් කරගන්නවා වට්ස්ඇප් කිසි ලොක්කමක් නැහැ හරි අනිවාර්යයෙන් මම ඔයාව සේව් කරගන්නවා කිසි ලොක්කමක් නැහැ මගේ ස්ටේටස් පේන්න නැත්තම් හරි මාව සේව් කරලා නැත්තම් මැසේජ් එකක් දාන්න සේව් කරගෙන. හරි ඒත් එක්කම තව වැඩක් කරලා තියෙනවා මම බලන්න. හරි මාව මෙහෙම ගහලා ස්ක්‍රීන් ෂොට් එකක්. හරි මාව මෙහෙම ස්ක්‍රීන් ෂොට් එකක් දාගන්න. ස්ක්‍රීන් ෂොට් එකක් දාගෙන දාන්න WhatsApp status. කොහොම ගහන්නද හරි? කොහොම ගහන්නේ ස්ක්‍රීන් ෂොට් එකක්? හරි hinaran නම් කියනවා පොඩි මූඩ් එකක් කොට අවුල්ලා ඉන්නේ. hinaran කියන්න එපා. normal ස්ක්‍රීන් ෂොට් එකක් ගහගෙන ඉන්න. හරි? හරිද? අර වගේ පරවල් මයි ක්ලාස් වලට ඇහිලා පෙන්නවන්කො. හරි? අර කඩාවත් කරගන්න පරවල්. I think කැලිය හොලන්න දෙන්නේ හරි දැන් මේ අතපය හොඳ හයියයි يعني වැරදි කරන උන්ට කියලා නෝ හරි මයි ක්ලාස් ආව වැරදි කරන්නේ නැති උන්ට අවුලක් නැහැ මම ගුරුවරෙන් ඉන්න හදන්නනේ හරි මට ප්‍රශ්නයක් නැහැ මාලා ඉරේ යනවද අරවනවද අදාල් නැහැ ඉතින් මම ළමයිට ළමයි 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 විදිහට ඉන්න ඕනේ නැත්නම් දෙමව්පිය හදන්න ඕන හරිද එතකොට කඩාකප්පල් කාර්යය අර කතා මුනි දැක්කම ක්ලාස් එකේ මුනි දැක්කම දැක්කම ඒතකොට ඒ වගේ වුණා හදෙන්න ඕනේ දැන් ඔය ගුරුවරු හදනවා මම දැකලා තියෙනවා මුත්ත කලකරෙන් ගහන ගුරුවරු ඉන්නවා හරි හරි ඒ මොහ හදන්න වෙන ක්‍රමයක් තියෙනවා. මොහ හදන්න නැත්නම් සමාජයේ කියොත් තියෙනවා සමාජයක්ම කෙල කරන්න ඕන. සමාජයක් ඉස්සරහා අර අම්මා තාත්තා මොනිකට නෙමෙයි පාසල් කාලේ පුඩි ගන්න හදනවා. අම්මා තාත්තා ඒක එතනින් එහාට සමාජ ඉස්සරහා වූ. يعني සමාජයේ ඉස්සරහා ලැජ්ජ වෙන්නේ නැහැ. හැබැයි අම්මා තාත්තා අර හිරේ යවන්නේ අර ගුරුවරයා හිරේ යවන්නේ මොකද්ද? අර අනාගතයේදී ළමයි හිරේ යන එක තමයි දැන් ඉතුරු වෙන්නේ. දැන් ගුරුවරයා හිරේ යවන කෙනෙක් තියෙනවා නේද? ළමයා සමස්ත සමාජයෙන් ඇති කරගෙන හිරේ යන එක තමයි ඉතුරු වෙන්නේ. ඉතින් ගුරුවරේ කවුර ළමෙක් හදනවා හරි මගෙත් ගහලා බලනවා හදනවා ඒක මම ඒක වැරද්දක් දකින්නේ නැහැ හරිද ඒක වැරද්දක් දකින්නේ නැහැ නැත්නම් දැන් ඉස්සර දැන් ඇත්තටම දැන් කාලේ දරුවෝ මඩු යයි දැන් කාලේ දරුවෝ කරන අඩු ඉස්සර කාලේ අමරවත්යෙන් හරවල මම කොහොමද ළමයිම හදාගත්තේ කියලා හරි දැන් ඒකද මම බලා හඩියෙන් හඩියෙන් බලන්නේ ඔක්කොම දින්නේ හඩියෙන් හඩියෙන් මන්දර පාච්චි කරන්නේ මං ඉන්නේ දැන් ඉස්කෝලයක් ගෙන් හිතපන් ගෑනු එකක් ගන්න දෙයක් තියවද
එහෙම සමාජයක් හැදෙන්න කොහොමද? අර වගේ මුල් වැඩිද? හරි මොකද යා මුලට අතුල්සන විදියක් නැහැ වරක් හදන්න විදියක් නැහැ ගුරුවරට ඉගෙන ගන්නවා. ඉතින් උඹ හිතනවද පොද අවුට්පුට් එක බිහි වෙයි කියලා ළමයිගේ අනිවාර්යෙන්ම ඉස්සරහට සමාජය මොඩර්න් සමාජයක් වෙනවා. හරිද? අපි ගාන හදන්න යමුකෝ. අපි ගාන හදන්න යමුකෝ. ප්‍රියන්ත මහතාගේ නිවසේ තක්සේරු වටිනාකම සොයන්න කියලා කියන්නේ. දැන් මේ කතාව මොකද්ද? දැන් මේ වර්ෂයකට ගෙවන බදු මුදල හොඳට අපේක්ෂණ ගන්න 2240යි. වර්ෂයකට ගෙවන බදු මුදල 2240 ගන්නත් ගන්නවා 2240. අවුරුද්දට බදු මුදල 2240. හරි. හැබැයි ඔන්න බලන්න සිංහල දින සිංහලනේ තාක්ෂේරු වටිනාකමෙන් 104ක් වර්ෂපණම් බදුලු. හරිද? තාක්ෂේරු වටිනාකමෙන් 104ක් මොනවද? වර්ෂපණම් බදුලු. එහෙනම් 104ක් මොනවද? 104ක් කියන්නේ පරිපාලන බදුලු. එහෙනම් මේ අත්තරමාව කිය 2240ක් කියන්නේ 104ක්. 104ක්. එහෙනම් 104ක් කියන්නේ 2240යි. අපේ ගහන අමුර නිවසේම තක්සේරු වටිනාකම. ඒ කියන්නේ 100න් 4ක් නෙමෙයි. 100න් 100ම අහන. මුළු නිවසේම වටිනාකම. බදු ගෙවන්නේ නැහැ නේ බං නිවසේම වටිනාකම. බදු ගෙවන්නේ කොච්චර? බදු ගෙවන්නේ නිවසේ වටිනාකමේ කොටසක් 104යි. හරි? එතකොට අපේ ගහන 100න් 100ම කීයද? අන්න නිවසේම තක්සේරු සිංහලෙන් ඉදාරා නිවසේම තක්සේරු වටිනාකම. එහෙනම් මම මොකද්ද කරන්න ඕනේ සර්? ඔයා 100න් 100 ඔයන්න ඔයාට එකපාරට බෑ. ඔයාට පුළුවන් වෙන්න ඕනේ සර් 100 එකතර ගන්න. දෙපත්තම 40 බෙදුවා නම් 100න් එක ඔයාලට පුළුවන් නේ. ඔව්. කවුරුද මට විදුද්ද? දෙපත්තම 40 බෙදුවා නම් 100න් එක ගන්න බෑද? පුළුවන්. දෙපත්තම 40 බෙදුවා නම් 100න් එක ගන්න පුළුවන්. හරි. එහෙනම් මේ පැත්තත් මම 40 මේ පැත්තත් මම 40 බෙදනවා. එහා පැත්තත් මම 40 බෙදනවා. දැන් මේ පැත්ත 40 බෙදුවා ලියන්න ඕනේ නැහැ නේ. මොකද 40 බෙදුවාම 4 කැරන. ඒක 100න් එක නම් මේ පැත්ත 40 බෙදුවාම 100න් එක එනවා. මේ පැත්ත 40 බෙදුවාම බෙදලා. ඒක 100න් එක කියන එක මට එනවා. 100න් එක කියන එකේනවා 22 4න් බෙදුවාම 5යි. 22 4න් බෙදුවාම 5යි 2ක් විතරයි. 24 4න් බෙදුවාම 6යි. ඒකට 100න් එකක් කියන්නේ 560යි. 100න් එකක් කියන්නේ 560යි. අපි දැනගන්න ඕනේ 100න් 100. මම ආයෙත් කියනවා තරම් බය වෙන්නපා චුට්ටක්වත් විභාග ජනවාරයේ මහනින්ද. දෙපත්ත වැඩි කරන්න 100. ඒතකොට මට එනවා හරි මට එතකොටනවා 56000යි කියලා. මට එතකොට උත්තර එනවා 56000යි කියලා. අනේ සර් එක පාරක් දෙන්න මට නම් 20යි. ලකුණු 25යි සර් මට තව එක පාරක් දෙන්න ඕ. හැමෝටම ගොඩ යන්න මම ගෙ දෙන්නම් ආයි. මුලින්ම අහන්නේ වාසියකට බදු මුදල. අපි දන්නවා කාර්තුවකට 508යි නම් කාර්තු හතරක් තියෙන අවුරුද්ද. ඒකයි හතරෙන් ගණන් කරන්නේ. ඇයි සර් මම හතරෙන් ගණන් කරේ? අවුරුද්ද කාර්තු හතරක් තියෙනවා. ඊට පස්සේ සිංහල ගන්න මේ සිංහල කියවන්නේ කියන්න මම දැන් ගණන් හදන්න තියෙන එකයි. උඹට දන්නවා මේ වගේ කතා කරන්න. මොකද සිංහල කියවලා තේරුම් ගන්න බැරි කොල්ල. සියලු වටිනාකම මේ සියලු අතර බඳු. ඒකෙන් අත්තරෝ දැන් මෙතන 2240 කියන්නේ හරි 2240 කියන්නේ මොකද? 2240 කියන්නේ මෙතනදී වාර්ෂිකයකට වතුන්ද. ඒකෙන් 2240 කියන්නේ 204. 2240 කියන්නේ 104 වන්නේ 104ක් තමයි බඳු ගන්න. එහෙනම් බඳු මුදල එනවා. 104 සමාන 240යි. අපි හොයා ගන්න ඕනේ මුළු තාක්ෂණ වටිනාකම. එහෙනම් 100න් 100ම හොයා ගන්නවා. CL CL හොයන්න බෑ. CL එකකට හොයන්න නැත්තම්. ඒ එකකට හොයාගන්න කිව්වද? විභාගෙක තමයි දෙන්න ඕන. එකකට හොයාගත්තොත් මේක එකපාරට ගන්න පුළුවන්. මම අර ඕන පොඩි එකට දෙන්න ගන්න කියලා දෙන්නේ. හරි. එතකොට මේක කතා වෙහිලා CL එකකට හොයාගත්තොත් තවද 105 ගන්න පුළුවන්. CL එකකට හොයාගත්තොත් 133 ගන්න පුළුවන්. CL එකකට හොයාගත්තොත් ඕන අමුලක් ගන්න පුළුවන්. ඒකෙන් ඩක්කම දෙපත්තම හතරෙන් බෙදුවානේ. ඔව්. එතකොට CL එකක් 500යි නම් CL 100 කියන්නේ 56000ක් වෙනවා. හරිද? හරි එහෙනම් දැයියන් ඊළඟ කතාවට එහෙනම් දැයියන් උතර යටි වාක්‍යයක් ලියන්න ඕනේ නිවසේ තක්සේරු වටිනාකම කියලා. හරි එතන වාක්‍යයක් ලියන්න ඕනේ නිවසේ තක්සේරු වටිනාකම කියලා. පැහැදිලිද? හරි එහෙනම් දැන් යන් ඊළඟ ගානට දැන් යන් ඊළඟ ගානට. පැහැදිලිද? හරි තව රචනා ප්‍රශ්නයක් ඕනේද? තව රචනා ප්‍රශ්නයක් ඕනේද? මොකද කියන්නේ? තව රචනා ප්‍රශ්නයක් ඕනේද ගැම්ම තියෙන? රයිට් ගැම්මති රචනා ප්‍රශ්නයක් හදමු. විභාගයට ඕන දේවල් ටික මම ඔබට දාලා දෙන්නම්. විභාගයට ඕන ගණන් ටික මම ඔබට දාලා දෙන්නම්.
right එහෙනම් මෙන්න ඊළඟ පාස් sorry ඊළඟ ගාන හරි ඊළඟ රචනා ප්‍රශ්න අපි හදමු හදරිද right හරි ජය වේවා ජය වේවා හරිද right මම මෙන්න මේ කොටස මකලා ගන්නවා දැන් මේ කොටස මකලා ගන්නවා දැන් වැඩි හරිනේ කොහොමද විභාගෙල එන ගාන නැදෙන්න ඕනේ නේද ඒක තමයි මම මහන්සි වෙන එකේ අවසාන ප්‍රතිඵලය මගේ මහන්සි අවසාන ප්‍රතිඵලය විභාග කරන ගාන නැදෙන්න ඕන හරි නැත්නම් මං එන මහන්සි වඩන්න නැහැ ඉන්න මම කියදරකට හොඳට අහන් ඉන්න මම කියදරකට හොඳට අහන් ඉන්න හරිද කියදරකට හොඳට අහන් ඉන්න රයිට් හරිද කියදරකට හොඳට අහන් ඉන්න මෙන්න මෙහෙම කතාවක් හරිද මෙන්න මෙහෙම කතාවක් හරි මෙන්න ඊළඟ ප්‍රශ්නේ මම දාන කුලක රචනා ප්‍රශ්නයක් ඕනේද අදස බලල කුලක රචනා ප්‍රශ්නයක් ඕනේ කියන ගැම්මට ගැම්මට ඉතින් ඕනනම් ඕනි කුලක වලට රචනා ප්‍රශ්නයක් ඕනේ කියන ඕනනම් ඕනි කුලක වලට රචනා ප්‍රශ්නයක් ඕනේ කියලා රයිට් නියමයි හරි කුලක වලට රචනා ප්‍රශ්නයක් අපි ගමු කුලක වලට රචනා ප්‍රශ්නයක් අපි ගමු එහෙනම් හරි රයිට් නියමයි හරි හරි මම මේ කොටස මගල දාන්න මේක ලියාගෙන නැති කියලා මම හිතනවා හරි අපි කුලක ගානට යන්න කලින් මේක හදලිම පටස් ගාලා කුලක ගානට යන්න කලින් ඒ කියන්නේ කුල ගානට යන්න ඕන තව රචනා ප්‍රශ්න හදනවා ඒ රචනා ප්‍රශ්නට යන්න කලින් පොඩි සම්භාවිතාව ගන්නත් හදනවා හරි පොඩි සම්භාවිතාව ගානක් පෙට්ටියක විභාගයට එයි හරි පෙට්ටියක එකම තරමේ කාප්පක් 15ක් ඇත එකම තරමේ කාප්පක් 15ක් ඇත මම ඉක්මන් එක විනාඩියක් ඇතුළත එකම තරමේ කාප්පක් 15ක් ඇත එකම තරමේ කාප්පක් 15ක් ඇත විභාග සඳ දිනා ඉන්නවද මට චැට් එක දාන්න නැත්නම් අතුස්සන් විභාග සඳ දිනා අතුස්සන් ඉන්න හරි විභාග සඳ දිනා ඒ කියන්නේ ගණන් හරි මං ආනේ ගණන් ගන්න ඉන්නමයක් රතු පාට වෙන අතර ඉන්නමයක් රතු පාට වෙන අතර අතුස්සන් ඉන්නවද මම තාම බැලුවේ නැහැ ස්කින් එක හරි රතු පාට වෙන අතර ඉදිරි ඒවා නිල් පාට ඉදිරි ඒවා අතුස්සන් ඉන්න මේ විභාග සඳ දිනා ඉදිරි ඒවා නිල් පාට හරි මොකද එකක් සම්බන්ධනක් දාන්න නැහැ එතන දාන්න පුළුවන්කමක් තියෙන එක යහන්නේ හිල් පාටය සමන් මෙහි ඉගෙන සඳ දිනා තුස්සන්න සමන් මෙම පෙට්ටියෙන් අහඹු ලෙස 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 ගත් කාඩ් පතක් නිල් පාට එකක් වීමේ සම්භාවිතාව ලියන්න අහඹු ලෙස ගත් කාඩ් පතක් අහඹු ලෙස ගත් කාඩ් පතක් උත්තරේ මට දාන්න අහඹු ලෙස ගත් කාඩ් පතක් නිල් පාට එකක් වීමේ සම්භාවිතාවය ලියන්න වැඩේ පටන් ගමු හරිද වැඩේ පටන් ගමු රයිට් එක්සෑම් සඳ දිනා ඉන්නවනේ හරි සෙට් එකක් ඉන්නවා ඉංග්‍රීසි වලට එකක් ගන්න පුළුවන් කියලා ඇත්තට විභාග ඉවර පස්සම තමයි ඇත්තම කතාව තේරෙන්නේ. තුන්වෙනි වාරි වාරි එනවත් එක්ක. හරි? හැබැයි මානසික වැඩනවද නැහැ. මානසික වැඩන්න එපා. හැබැයි ඇත්තට මූණ දෙනවා. හරි? ගොඩාක් කට්ටිය කියලා අපු මොකද වෙන්නේ? ලබු 50ක් පල්ලයට බලනවා. ඇයි ඒ තර ඇත්තට කාටමයි? මොකද තුන්වෙනි වාර තමයි බං අමාරු පාරන් ටික සෙට් වෙන්නේ. ස්පර්ශ එක ත්‍රිකෝණමේ තියා. හරි? ඒතර ඒ පාරන් දෙකේ නම කිව්වත් ඇති නිර්මාණ හරිද? ඉතින් ඔය අමාරු පාඩම් තුනක් සෙට් වුණාට පස්සේ හරි? බල කොහොමද වැඩේ කරගන්නේ හරි එතකොට ඒවැය ඔය ටික ටික මොකද වෙන්නේ තෝරා ගන්න ප්‍රශ්නත් එක්ක දැන් ජාමිතියෙන් බැරි වුණාම ලකුණු බලන්න බහිමු හරි එතකොට මානසික වැඩන්නේ පා මොකද තවම කල් තියෙනවා ලකුණු අඩු වෙයි හරි අපේ උඩ නෙමෙයි මේක නේ මගේ උඩ නෙමෙයි අගේ උඩ 100 100ක් තියෙනවානේ ප්‍රශ්න නැහැ මම උදේ පාන්දර 4ක් තැහැන්නම හරි ඊට පස්සේ හවස 6 8 වෙනම ක්ලාස් යනවානේ හරිද එතකොට ඒ කට්ටේ මේ කියන්නේ හැබැයි බං කෙලෙච්චුන් ඉන්නවනේ මේ අගමාවතක පොත් ඉන්නවනේ එතකොට කෙලෙච්චුන් ඉන්නකොට මොකද වෙන්නේ
විභාගයට බය වෙන්න එපා. බයවෙන්න කියන්නේ විභාගයට විශාලතම මත වැටෙන්න එපා. මොකද ඔයාට තව කල් දිනවනේ විභාගයේ දැන් වාරි විභාගය හිතාගෙන ඉන්න ඕන විභාගය තමයි අවශ්‍ය කියලා. ඒක හොඳ කොහෙද කියන්නේ. ඒක ඔයා මොකක් කර ප්ලෑන් එකක් අහගෙන මේ ගේම් එක දැස්සොත් ඒ නමේ තියෙනක තාමත් ගන්න පුළුවන් තමයි කියන්නේ. මොකද අනිවාර්යයෙන් ලකුණු 20ක් 30ක් අතර තියෙන නමේ තියෙන ඔයාට තියෙන ලකුණු 20 30 40 ඒක කරන නිසා බිංදුවේ තියෙන අපි කියන ලකුණු බිංදුවක් වාර නැහැ. ඔයාට බිංදුවේ 70 කරකට ගන්න එක තියෙන. කොහොම ලකුණු 30 40 ක් තියෙයි. එතන 70 කරකට ගමන් තියෙන. ඒකද කොයි වෙලාවකවත් මානසික වැටෙන්න බා ලකුණු අඩු වෙනවා කියලා. ලකුණු වර්ග වැඩි කරගන්න. ඒකට මම අදහස් වෙන්නේ ලකුණු වර්ග වැඩි කරමු. හරි පෙට්ටියේ එකම ධර්මයේ කාප්පක් 15ක් තියෙනවා. එකම ධර්මයේ කියන්නේ එකම ධර්මය තියෙනවානේ. ඉල් 9ක් රතු පාටම අතර. ඒකේ 9ක් මොකද වෙන්නේ? 9ක් රතු පාට. වනාතර ඉතිරි ඒවානේ පාට. ඒ කියන්නේ ඉතුරු 6 මොකද්ද? ඉතුරු 6 මේ පාට. හරිද? සමාන මේ පෙට්ටියේ ධම්මස එකක් කාප්පක් නිල් පාට එකක් තියෙන සම්භාවිතාව නේද? දැන් කුලර ප්‍රශ්නෙට වෙන්නේ නේද? හරි? සමාන මේ වර සමාන මෙවන වෙට්ටියෙන් අහමුලස එකක් කාප්පක් නිල් පාට එකක් සම්බන්ධ. ඔක්කොම කාට්තියද? සම්භාවිතාවයක් වරවකට නියදේව කාර තමයි අපිට දාන. නියදේව කාර. ඔක්කොම කාට්තියද? 15යි. 15 වෙන නිල් පාට වෙන්න පුළුවන් චාන්ස් එක 15 වෙන නිල් පාට වෙන්න පුළුවන් චාන්ස් එක 6ක් තියෙනවා. හරිද? මේක තව සුදු කරලා බලන්න ඕන. මෙහෙම තිබ්බත් ලකුණු දෙනවා. මේක සුදු කරලා බලන්න. දෙපැත්තම තුනෙන් කපන්නකෝ. අනේ 6ට 3 ඒවා 2යි. 15ට 3 ඒවා 5යි. 5ෙන් 2යි කියලා උත්තර දෙන්නත් හරි. 15ෙන් 6යි කියලා උත්තර දෙන්නත් හරි. රයිට්. දැන් යනවා ඊළඟ ගානට. දැන් ඊළඟ ගාන. රයිට් කුලක රචනා ප්‍රශ්න ඕනේද කුලක රචනා ප්‍රශ්න මාර්තු 20ක ගණන් පේපර් එකේ තියෙන සමහර ළමයින්ට කුලක ගණන් අදමු කුලක රචනා ප්‍රශ්න ලකුණු 10ක් කියලා ලකුණු 10ක් නේද ඒ කියන්නේ විභාගයට කුලක ප්‍රශ්නයක් අනිවාර්යම එනවා නේද ඒක ෂුවර් පිළිනවනේ කියන්නේ කිසිම පේපර් එකක් නැහැ කුලක ගණන් නැති කුලක ගණන් නැති පේපර් එකක් නැහැ ඒක එනවාමයි ඒක ඉරහඳ වගේ එනවා එතකොට ඒක ඉරහඳ වගේ එනවා නම් ඒ බව කලින් දැනගෙන පුළුවන් කරගන්න නේද ඕනේ. ඉරහඳ වගේ එනවා නම් ඒ බව කලින් දැනගෙන පුළුවන් කරගන්න එක නේද කරන්න ඕනේ. රයිට්. එහෙනම් අපි ඒක පුළුවන් කරගමු. හරිද? අපි ඒක පුළුවන් කරගමු. හරිද? අපි ලකුණු 10ක් හදන්නේ හරි පරිස්සමෙන් වැඩේට සෙට් වෙන්න. හරි පරිස්සමෙන් වැඩේට සෙට් වෙන්න. හරි හරි පරිස්සමෙන් වැඩේට සෙට් වෙන්න. හරිද? හරි මම මෙන්න මේ කොටස මකනවා දැන් මේක මකලා ඉලක්ක ගන්න දාන්න හරි හරි මම මේක ගන්න මකලා මෙතනින් ලියනවා කුල ගන්න මේ කුල ගන්න පොතේ ලියවෙන්න මොකද මේක සුපිරි ගන්නක් හරි මේක සුපිරිම ගන්නක් ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙන ගන්න අතර මේ ගන්න පොතේ ලියවෙන්න ඕනේද ඔව් හරි මේ ගාන දැන් හැමදාම පොතේ ලියනවා කියලා මම කියන්නේ නැහැ. හැබැයි මේ ගාන පොතේ ලියවෙන්න ඕන. ෂුවර්ම ෂුවර්. දැන් රචනා ප්‍රශ්න හදන්නේ. දැන් බලන්න මේක කොහෙන්වත් හම්බෙන්නේ නැති හින්දා තවරක් ළමයින්ට කොහෙන්වත් හම්බෙන්නේ නැති හින්දා කට්ට කාලෙම වැඩේ කරමු. හරි. ක්‍රීඩා සමාජයකට දැන් කුලක ගාන ලකුණු 10කට. ක්‍රීඩා සමාජයකට හරි. ක්‍රීඩා උපදේශකවරණක විනාඩියක් දාන්න ඉවරයි. ක්‍රීඩා සමාජයකට ක්‍රීඩා උපදේශකවරයන් බදවා ගැනීම සඳහා ගොඩක් දිග නැහැ. ක්‍රීඩා උපදේශකවරයන් ක්‍රීඩා උපදේශ මාත්‍රි කියන්නේ මොකක්ද? උපදේශකවරයන් බඳවා ගැනීම සඳහා මොකද ලකුණු 10ක් අතේ ඉන්නේ මේ විභාගවල ඔප්ෂන් එකක් නැහැනේ මේක පුළුවන් කරගන්න තු බඳවා ගැනීම සඳහා පැවති ඕනනම් බලන්න මම කියන පස්සේ පුළුවන් වේද බැරි වේද කියලා හරි ඕනනම් කියලා බලන්න මම කියන පස්සේ පුළුවන් වේද බැරි වේද කියලා හරි පැවති තරග විභාගයෙන් සමත් වූ පැවති තරග විභාගයෙන් සමත් වූ පැවති තරග විභාගයෙන් සමත් වූ මම කියවනේ වැඩේ පටන් ගත්තට පස්සේ යකාවගේ වන්නනවා කියලා දැන් වැඩේ පටන් අරන් තියෙන්නේ තරග විභාගයෙන් සමත් වූ තරග විභාගයෙන් සමත් වූ හරි බඳවා ගැනීම සඳහා පැවති තරග විභාගයෙන් සමත් වූ 43ක් 43 දෙනෙකුගේ සුදුසුකම් පරීක්ෂා කර 43 දෙනෙකුගේ සුදුසුකම් 43 දෙනෙකුගේ සුදුසුකම් 43 දෙනෙකුගේ සුදුසුකම් පරීක්ෂා කර මේක හොරණ ක්ලාස් එකේ මම අද හැදුවා හොරණ කට්ටිය හදන්න ඕනේ නැහැ හොරණ කට්ටිය ආය බලන් ඉන්න තියෙන ගණන් හැටි හොරණ කට්ටිය ආය බලන් ඉන්න තියෙන ගණන් හැටි හොරණ ක්ලාස් එකේ මම හැදුවා පරීක්ෂා කර 30 දෙනෙකු පරීක්ෂා කර 30 දෙනෙකු
තිස් දෙනෙකු ක්‍රීඩා උපදේශකවරුන් ලෙස බදවා ගැනීම අපේක්ෂා කරයි. ඔන්නම් විස්තරයක් කියනවා. තිස් දෙනෙකු ක්‍රීඩා මාත්‍යෙක් ගන්න ලියන්න ඕනේ. ක්‍රීඩා උපදේශකවරයෙකු ලෙස බදවා ගැනීමට අපේක්ෂා කරයි. ලෙස බඳවා ගැනීමට අපේක්ෂා කරයි හරි බඳවා ගැනීමට අපේක්ෂා කරයි හරිද ඔන්නෝ විස්තර දිලා තියෙනවා හරි අපේක්ෂා කරයි හරිද ඊට පස්සේ කියලා ඔලිම්පික් 26ක් සමස්ත ලංකා ක්‍රීඩා සහතික ඇති අතර හරි ඔන්න අවුතු කතා මෙන්න තරලකට දාලා මේක ලියා ගන්න මේකේ තරම් වැදගත් වාක්‍යයක් මේ ගානට ගන්න ඔවුන්ගෙන් 26ක් සමස්ත ලංකා ක්‍රීඩා සහතික ඇති අතර සමස්ත ලංකා ක්‍රීඩා සහතික ඇති අතර දැන් රතන ප්‍රශ්න සාකච්ඡා කරන්න ක්‍රීඩා සහතික ඇති අතර ලකුණු 10ක් මේකට ඇති අතර 31ක් උපාධිධාරීන් වෙයි 31ක් උපාධිධාරීන් වෙයි 31ක් උපාධිධාරීන් වෙයි හරිද හරි 31ක් උපාධිධාරීන් වෙයි අපේ ගහනවා 10 දෙනෙක් ඉහත 10 දෙනෙක් 10 දෙනෙක් ඉහත 10 දෙනෙක් ඉහත සුදුසුකම් දෙක සපුරා නොතිබිනි 10 දෙනෙක් ඉහත සුදුසුකම් දෙක සපුරා නොතිබිනි හොඳ රහන් ඉන්න මම උගන්නකොට නම් අහන් ඉන්න මොඩි මේ ප්‍රශ්නේ හදපන් හරිම වාරෙම ලකුණු 10ක් අතේ පුළුවන් ගන්න ගොඩක් අමාරු වෙන්නේ නැහැ තේරුම් ගත්ත නැත්නම් ඒ හදන්න බෑ හරි නොතිබුණේ අපෙන් අහනවා මෙන්න මෙහෙම තියෙන දිලා තියෙනවා පොඩි අසම්පූර්ණ කුලකයක් දිලා තියෙනවා අසම්පූර්ණ කුලක සටහනක් දිලා තියෙනවා මෙන්න මෙහෙම අසම්පූර්ණ කුලක සටහනක් දිලා තියෙනවා මෙන්න මේක සම්පූර්ණ කරන්න කියන මුලින්ම හරි අසම්පූර්ණ කුල සටහනක් දිලා තියෙනවා මෙන්න මෙහෙම ඒක සම්පූර්ණ කරගන්න කියන්නේ මෙන්න මෙතන දිලා තියෙනවා සර්වස්ත කුලකයේ 43යි කියලා ඊට පස්සේ මෙයාව නම් කරලා තියෙනවා උපාධිධාරීන් කියලා මෙයාව නම් කරලා දෙනවා උපාධිධාරීන් කියලා. මෙයාව නම් කරලා දෙන මේ රවුම උපාධිධාරීන් කියලා නම් කරලා දෙනවා. හරිද? ඊට පස්සේ මෙන්න මේ කොටුවට ඉතරක් ගහලා නම් කරන්න කියනවා ඒ. ඒක අපි කියන්න ඕනේ. කොටුට ඉතරක් ගහලා ඒ දිනවා. මේ රවුමට ඉතරක් ගහලා B කියලා දෙනවා. මේ රවුමට ඉතරක් ගහලා B කියලා දෙනවා. ඊට පස්සේ අපෙන් අහන රූප සටහන පිටපත් කර A හා B නම් කරන්න. A හා B නම් කරන්න. හොඳට ගන්න කියවන්න. A හා B නම් කරන්න. මට කියන්න මේ කොටුවේ ඉන්නේ කවුද? ක්‍රීඩා සමාජයකට උපදේශකවරයන් බදවා ගැනීම සඳහා පැවති. ඒ කියන්නේ මොකක් හරි ක්‍රීඩා සමාජයක් දැන් තියෙනවා මම පේනව නේද? ප්‍රශ්න නැහැ නේද? හොඳට හිරව නේද? කට්ට කාලේ වැඩ කරමු. මොකද විභාගදී සිරාවට මසන කරනවා හරි. මේ පාර වාර්ය භාගේ සිරාවට මසන කරනවා. පුළුවන් කරගත්තේ නැත්තම්. ඒක දැන් මේ පාර වාර්ය භාගේ 70 වෙනන් තියලා ලකුණු මේ පාර 50ට බහිනවා ඒක. වැඩ කරලා තිබුණ නැත්තම්. වැඩ කරලා තිබුණා 50ට බහිනවා. ඒකෙන්ද අයිති දෙමාපියෙක්ව ගෙනම බැරිනවා රස්සිනවනේ. මේ පාර වැඩ කරන තසිරාවටම කියන්නේ තුන්වෙනි වාරි භාගේ පුරාවසර අමාරු. මොකද තුන්වෙනි වාරි භාගය කියන්නේ තුන්වෙනි වාරි භාගය සමහර කෙනෙක් දෙවෙනි වාරි භාගය තියෙන්නේ. පුරාවසර. හරි. එතකොට කතාව තේරුම් නේද? දැන් මානසිකව වටින දැන් මේ විභාගයේ පුළුවන් තරම් ලකුණු වැඩි කරගෙන නියම ගැහුවේ නැත්තම් මේක ප්‍රතිරෝල මානසික වැඩෙන්නේ. එහෙම වැන්නත් ආයි ගොඩෙන්නත් අමාරු. ඉතින්ද පුළුවන් තරම් ලකුණු ටික ඉතුරු කරගන්න. පුළුවන් තරම් ලකුණු ටික ඇහිඳ ගන්න. ඒ හැඳිච්ච ලකුණු ටික පේපර් එකේ ලියලා ඒ ගමු. පොඩි ගැම්මක් හරි ගත්තොත් ඒ ගැම්මෙන් අපට අනුකූල ඉස්සරහට හරි දැන් අපි රේස් එක දුන්නා පොඩි ගැම්මකින් පටන් ගත්තේ ඉතින් සාර්ථක ආරම්භය කොහොමද කියන්නේ සාර්ථක ආරම්භය දුන්නොත් හොඳ අවසානයක් ගන්න පුළුවන් ඕනතර ගේමු හරි සාර්ථක ආරම්භයක් ගත්තොත් දැන් ඒක අමාරු වෙන්න පුළුවන් දැන් මැච් එක කොහොමද කියලා එක පාට ලකුණු 10ක් අදින විකට් වෙනවා කියන පස්සේ හරි අමුතුම ගේම ගන්න ලකුණු 10ක් විකට් වෙනවා හරි අමාරු වෙන්නේ නෑ හොඳ අමුතුම ගත්තොත් එහෙම ලොකු අත්දැකීමක් වෙනවා ඉස්සරහට හරි ඒ වගේ සින්නක් තමයි එතකොට ක්‍රීඩා සමාජ දැන් මේ ගණන් වල ගොඩක් කට්ටියට තේරෙන්නත් ඒ ගාන කියලා තේරුම් ගන්න. මම හරි නේද? ගාන කියලා තේරුම් ගන්න බෑ. ඒ කියන්නේ මේ සිංහල ගොඩක් තියෙනවා. ඒක කියවර පස්සේ අවුල් නැහැ මෙච්චර. හැබැයි මේ සිංහල ගොඩක් විතරයි තියෙන්නේ. ඒ කියන්නේ බලහම මේ සිංහල ටිකක් තියෙන්නේ. ඔය සිංහල ටික තේරුම් ගන්න තියෙන්නේ. හරිද? හරි ඔය සිංහල ටික තේරුම් ගත්තා පස්සේ මෙර ඉස්තක් තේරෙනවා. ඉස්තක් කියක් තියෙනවා. 1යි 2යි 3යි 4යි 1යි 2යි 3යි 4යි නියමයි එතකොට පොඩ්ඩක් තව විස්තර දෙන්න තර පොඩ්ඩක් නම් පේනි 4 5 විස්තර දෙන්න හරි ක්‍රීඩා සමාජයකට ක්‍රීඩා උපදේශකවරුන් මදවා ගැනීම සඳහා පැවති තරග විභාගයෙන් සමත් 43 දෙනෙක් ඔන්න පළවෙනි වාක්‍ය කියවනකොටම මම තීරණයක් ගත්තා
හතරේ තුන්දෙනෙක් මොකද වෙන්නේ සුසුකම් ලබනවා ඒ කියන්නේ මේ මේගොල්ලෝ පැවති තරග විභාගයේ එක්සෑම් යන ඉන්න දෙනවා ඔය සමහරක් ඒවා එක්සෑම් කියන්න බෑ ඒ එක්සෑම් එකේ පාස් වෙච්ච 43 දෙනෙක් දාලා දෙන කොටුවකට එහෙනම් මේ කොටුව ඇතුලෙන් අනිවාර්යෙන්ම එක්සෑම් එක පාස් වෙච්චා විතරයි ඔය සමහර ඉන්ටර්වල ඉන්ටර්වල එක්සෑම් එක විතරක් පාස් වුණාම හරි එදෙනි පස්සෙ ඉන්ටර්වල් එකක් තියෙනවනේ ඒ ඉන්ටර්වල් එක පාස් වෙන්නත් ඕන අන්න එහෙම සීන් එකක් මේ තියෙන්නේ මේ කොටුව ඇතුලේ ඉන්නේ ඔක්කොම 43 දෙනා කවුද 43 දෙනා විභාගයෙන් සමත් වූ 43 දෙනෙක් දැන් මේ කොටුව ඇතුලේ ඉන්නේ ඒ කියන කවුද විභාගයෙන් සමත් වූ සෙට් එක තමයි ඉන්නේ හරිද එතකොට කියනවා 30 දෙනෙක් ක්‍රීඩා උපදේශක වැඩ කරන නිසා මතලාගෙන එහෙනම් 43 න් මරනවා හිතන විදිහ විභාගෙත් මෙහෙම හිතනවා 43 අනිවාර්යයෙන්ම 32 විතරයි උපදේශක වහෙක් වෙන්න පුළුවන් 13ට නියත වශයෙන්ම ඉඳලා යන්න වෙයි මම බලන්න 43 30ක් තමයි අපේක්ෂා කරන්නේ වචනේ මට ඇත්තට සෙට් වෙන්නේ නැහැ අපේක්ෂා කරන්නේ අපේක්ෂාව කරන්නේ නියත වශයෙන්ම ගන්නවා කියලත් නැහැ අපේක්ෂාවේ බලාපොරොත්තු වෙනවා සමහර විට වෙනස් වෙන්න පුළුවන් ඔය අපේක්ෂාවකට වචනේ අවුල් හරි ඔය අපේක්ෂා කරනවා කියන්නේ ඒක එහෙම වෙන්න ඕනේ නැහැ ඉතින් ඒගොල්ලෝ 30ක් බද බදව ගන්න වෙන්න බෑ 33ක් බදව ගන්න පුළුවන් 27ක් බදව ගන්න පුළුවන් අපේක්ෂා බලාපොරොත්තු වෙනවා හරි බලාපොරොත්තු මේ හොතට අහන්න ඉඳවල්ලා හොතට අහන්න ඉඳවල්ලා විභාගෙදී හිතන්න ඕනේ ගන්න මම මේ විවරණය කරනවා දාන මොලේ නම් විදියට හරිද දැන් මෙහෙම හිතුව නැත්තම් පේපර් වෙලාදී පිස්සු නැතනවා මේ සිංහල කියව කියව ඉන්නවද උඹලා සිරාටම අද්දගෙනදී මේ ගාන මෙතන ආයි කියන ආයි ආයි ඉවරුණා ආයි මුදන් ගියා මොකද මම උඹලා කියන්නේ ආයි කියන දෙන්නේ නැහැ ආයි කියන දෙන්නේ මෙහෙම නෙමෙයි කියවන හිත හිත කියව බල මේ විදියට ජීවුම්ම ගන්න කියවන්න ඉගෙන ගන්නවා හරිද හරි මම කියන ගන්නේ උඹලා හරි එතකොට අපේක්ෂා කරයි ඔවුන්ගේ 26ක් සමස්ත ලංකා පීඩා සහතික හරි මේක පොඩ්ඩක් වෙනස් වෙනවනේ කොට කෙනෙක් පොඩි වචනයක් අඩුයි සමස්ත ලංකා ක්‍රීඩා සහතික ඇටි අතරනේ ක්‍රීඩා සහතික මෙතනදී ක්‍රමවදා ගැන ඇටි අතර ඉච්චර යනු හරි ක්‍රීඩා සහතික ඇටි අතර ඒ කියන්නේ බා 26 දෙනෙක්ට සමස්ත ලංකා ක්‍රීඩා සහතික තියෙනවා එහෙනම් එයා රවුමක් තියෙන බඳ උපාධාරණ රවුමක් තියෙනවානේ ඇටි අතර 31ක් උපාධාරණ ඉන්නේ උපාධාරණ රවුමක් තියෙනවා ඒ රවුම් 23 දෙනෙක් තියෙනවා හැබැයි උපාධාය මුලට දුන්නේ 30යි. 23 දෙකක් තියෙනවා වැක්ක. මම හොරෙන් ලියා ගන්නවා 131. ඇයි සර් ඔයා මෙහෙම ලියුවේ? මේ දිල දෙන්නේ මම 31යි කියලා. හොඳට බලන්න. අපි අතන 31ක් උපාධාය ඉන්නේ. මේ දිල දෙන්නේ මම 31ක් උපාධාය ඉන්නේ. එහෙනම් හොරේ එක තේරෙන්න ඕනේ මේ රවුම් ඇතුළට එන්න පුළුවන් ගාන 31යි. ඊට පස්සේ මේ බීටේ රවුමක් තියෙනවා. ඒගොල්ලෝ දිල දෙනවා සමස්ත ලංකා ක්‍රීඩා සහතික ඇතුළත කී දෙනෙක්ට 26කට මට කියපන්න සමස්ත ලංකා ක්‍රීඩේ රවුමක් තියෙනවද ඇත්තකින් බලලා කියලා සමස්ත ලංකා උපාධාරයට මෙන් මෙතන රවුමක් තියෙනවා නැමෙයි සමස්ත ලංකා සහතික දිනයක් නැත්නම් සහතික පත් තියෙනවට මෙන් මෙච්ච රවුමක් නැහැ එහෙනම් B කියන්නේ කවුද B කියන්නේ සහතික පත් හරි සහතික පත් ඇති අය සහතික පත් ඇති අය ඒගොල්ලන්ට රවුමක් තියෙන්න ඕනේ අනිවාර්යයෙන්ම එහෙනම් ඒක තීරණය කරත් කොතනින්ද ඒකවල දින තිබ්බා ඒවල දින තිබ්බා 26ක් ඉන්න ඕනේ කියලා එහෙනම් මේ සහතිකපත් ඇති අය 26ක් ඉන්නවා හිස්තන් දෙකක් ඉන්න බවත් නේ සහතිකපත් වල මේ හිස්තන් දෙකක් ඉන්න බවත් හැබැයි දෙකේම එකතු 26ක් වෙන්න ඕනේ කියලා ගාන කිව්වා බලමු ගාන කියවගෙන ගියමත් ගහන්න හරි ගියමත් ගහන්න ඉගෙන ගනිලා නිකම්ම මට පුළුවන් මේම මෙහෙම හිස්තන් කියන රෝලා එහෙම තමයි ක්ලාස් වලින් නිකම්ම මේ පෙරෙව්වා හරි ලියා ගන්න කිව්වා කොහොමද තමයි ක්ලාස් වලින් එහෙම ගහන්න පොදේ ඊළඟ ගානක් බලලා ආයෙ ගුරුවරට මඳින්න ඕනේ. අනේ සර් මේක කිය දෙන්න කියලා. එහෙම කතාවක් නැහැ. එක ගානින් මුළු පාඩම පුළුවන් කරන්න පුළුවන්. හිතන විදිහ ඉගෙන ගන්න. හරි. ඊට පස්සේ මට මාව ඕනෙත් නැහැ. හරි. තනියම කියව ගන්න බෑ. හරි. දැන් උතර අහන් ඉන්න. A හා B නම් කරන්න කියයි. A හා B නම් කරන්න කියයි. හරි. එතකොට B කියන්නේ සහතිකපත් ඇති අය. මම යනවා නේද? B කියන්නේ සහතිකපත් ඇති අය. මේ A කියන්නේ මොකක්ද සර්? දැන් සර් පැහැදිලිව කිව්වා මේ කොටු ඇතුළේ සමත් අය විතරයි. මොනව සමත්යිද? අර එක්සෑම් එකක් තියෙන ඒගොල්ලෝ මුලින්ම මේ තරග විභාගයක් කියලා. ඒ තරග විභාගේ සමත් වූ අය 43. එහෙනම් කැපිටල් A කියන්නේ මේ කොටුවේ තියෙන කැපිටල් A දාලා තියෙන කොටුවට. එහෙනම් කොටුව ඇතුලේ ඉන්නේ තරග විභාගයේ සමත් අය. එහෙනම් මම A නම් කරනවා. A නම් කරනවා තරග විභාගයේ සමත් අය. පටකන B කවුද? මේ කවුද? B කියන්නේ සහතිකපත් ඇති අය. හරි? B රවුම අපි නම් කරගත්තා සහතිකපත් ඇති අය. B කියන්නේ සහතිකපත්
ඇතියව කරා පළවෙනි ප්‍රශ්නයට එන්නේ සහතිකමක් ඇතිය. මේ ටික ලියන්න බං මේ ගාන හොඳට තේරෙන්නවා. දැන් දෙවෙනි ප්‍රශ්නේ අපෙන් අහනවා මේ හොඳ පට්ට හොඳ ගානක් හදන්නේ. හරි සුපිරි ගානක් හදන්නේ. හරි ඒකෙන්ද දැනුම මේකෙන් ගන්න පුළුවන් සෑහෙන. සෑහෙන දැනුමක් ගත්ත හැකි. දැන් කියන හේතුතරතුරු අදාළ ප්‍රදේශක දක්වන්න. ඉහතතරතුරු හරි වෙන් රූප සටහන සම්පූර්ණ කරන්න. හරි වෙන් රූප සටහන සම්පූර්ණ කරන්න. වෙන් රූප සටහන සම්පූර්ණ කරන්න. වෙන් රූප සටහන සම්පූර්ණ කරන්න. නැත්තම් අදාළ මේකේ සම්පූර්ණ කරන්නට වඩා මේක යන්නේ හරි ඔව් සම්පූර්ණ කරන්නම හරි සම්පූර්ණ කරන්න වෙන් රූප සටහන සම්පූර්ණ කරන්න මේක යන්නේ අදාළ තැන් වල පුරවන්න කියලා හරි දැන් මට හිත අවුල් දැන් මේක 31යි මේ රවුම හොඳ බලන්න මේ රවුම එක තුන් 26යි හරි දැන් ගොඩක් අයට මෙතනින් පස්සේ මේ 20 තැන් පුරවන්න කියන සිතාවට මාවල් ගන්න ඇත්ත කියපන් ඔකේ 20 තැන් පුරවන්න බැරි හරි දැන් ඔය කුලක ගන්න 20 තැන් ටික පෙරෙව්වත් මේකේ ප්‍රශ්න පහක් විතර මල්ලයට අහන්න දන්නවද ඒක කුලක ගන්න ප්‍රශ්න පහක් විතර මල්ලයට අහන්න හැබැයි මේ එහාපත් එක 20 තැන් පුරවලා තිබ්බොත් ප්‍රශ්න පහටම උත්තර දෙන්න හරිද හරි එහෙනම් ඔයාලට සිද්ධ වෙනවා මේකේ හරි ඔයාලට සිද්ධ වෙනවා මොකද්ද කවුරු ළමෙක් ඉස්තන් කිවර වඩ ප්‍රශ්න පහක් උත්තර දෙන්න ඕන හරි නම මේක යවුල තියෙන ඉස්තන් කිවර වඩ ඉස්තන් ටික පෙරවුවත් ලඟු 10 අතේ එහෙනම් දැන් මේ මොකටද මම එන්නේ දැන් එන්නේ යන්නේ ඉස්තන් පුරවන්න හිතන්නේ කොහොමද කියලා කියලා ඉස්තන් කොහොමද පුරවන්නේ දැන් මේ දෙක එකතු 31යි නේද මේ දෙක එකතු 26 දැන් මම ගානක් මොනවද තියෙන සීන් අන්න 10 දෙනෙක් ඉහත සුසුකම් දෙක සපුරා නොතිබිනි හදනේ එන්නේ නේද මේ 10 දෙනා මෙලෝ වඩන්න 10 දෙනා හැබැයි එක්සෑම් එක පාස් 43 අතර ඉන්නවා එක්සෑම් එක පාස් වුණාට උන්ට සහතික නැහැ ඒගොල්ල උපාධාරින් නෙමෙයි ඒගොල්ල උපාධාරින් නෙමෙයි හරිද ඒගොල්ල උපාධාරින් නෙමෙයි ඒගොල්ල සහතිකපත් නැති අය මේකම නැති අය හරි එන්න එක ඔගොල්ලෝගේ ඇති ටියුෂන් වල වුණ තරම් කට්ටිය නමට හරි සුදුමක් නැහැ නමට හරි සුදුමක් දාන්න නැත්තේ ගොඩක් අය නාන සුසුම් දාන්න කි. දාන සුසුම් නැති නේද? හරිද? අපි සමහරක් කට එළනක් සුවර් නැහැ. ඒගොල්ලෝ නම් මට කෝල් අරගෙන අපි ඔස් ගන්න. මට ඒකයි මම කියන්නේ. එහෙමයි මට කෝල් ගන්නවා. හරි? කියන්නේ මම ගන්න හේතුවයි කියලා. ඉතින් මම කවුද කියලා ඊට පස්සේ කියලා බලන්න. හරි? හරිද? හරි වෙන ඉතින් සාමාන්‍ය වර මම කාත් එක්ක තැපෙන්න යන්න ඕනේ මාත් පාඩු ඉන්න ඇත්තට. ද මේක බොරු වහන් ඉන්නවා නේද කියන්නේ. මම කාත් එක්ක තැපෙන්න යන්නේ නැහැ. ඉතින් මාත් එක තැපෙන්න බෑ මොකටද මම අපි මාත් උගන්නවා මාත් උගන්නවා වත් නම් එක ගන්න ඕනේ තමයි කියන්නේ නැහැ අපේ ළමයට වෙන දාස අවශ්‍යයක් දෙන්න ඕනේ හරි right එතකොට කතාව මෙහෙම i wen රූප සටහන සම්පූර්ණ කරන්න කියලා කියන්නේ හරි wen රූප සටහන සම්පූර්ණ කරන්න කියලා කියන්නේ හරි හරි එතකොට මම සිරාවට මේකේ හොඳ නම් ඉන්න එළි ඉන්නවා 10 දෙනෙක් එළි ඉන්නවා 10 දෙනෙක් ඒක 10 දෙනෙක් යේසුස් තම දෙක සම්පූර්ණ වෙන්නේ මේ දෙකෙන්ම එළිය තමයි 10 දෙනෙක් හරිද අත්‍යවශ්‍යම වැඩ තියෙන එකම ඉස්ති වෙලා ගත්තොත් අවු තරහ නැන්නේ. අපි නොදන්න දෙයක් හොයන්න ඉස්ති වෙලා දාගන්න ඕනේ. බල තරහ. නොදන්න දෙයක් හොයන්න මොකද කරන්නේ? නොදන්න දෙයක් හොයන්න ඉස්ති වෙලා දාගන්න ඕනේ. ඔව්. හරි දැන් සර් කිය ඉස්ති වෙලා දාන්නනේ මඩට. හරි අපි තරහ නැහැ. ඉතින් දැන් මොකද්ද සර් කරන්න ඕනේ? හරි. මේ රවුමේ හිටන් දෙක එකතු කීන 31යි. හිටන් දෙකේම එකතු 31යි. එකක් x නම් මම කියනවා මෙයාගේ 30කින් x 31කට x කියලා. මම හරිද හරිද? මොකක්ද ආයතන ආයතන මුළු රවුම් එක තුනේ දැන් ඔයාලට පේන්නේ මේ මුළු රවුම් විතර වෙන රවුම් කිසිවක් පේන්නේ ඇස් දෙක දුක්කරන් බලන් ඉන්නවා මේ රවුම දිහා විතරක් උපාධිධාරී රවුම් විතරක් පේන්නේ වෙන කිසිම දෙයක් ඔයාලගේ ඇස් දෙකට පේන්නේ නැහැ උපාධිධාරී රවුමේ 30ක් ඉන්නවා මම මෙයාට ඇස් දෙකම එහෙනම් මුළු ගාන 30ක් යන 30කින් x අඩු කරා මම කියන මේ ස්ථානය යනවා මම හරිද මුළු ගාන 30යි 30කින් මේ x ව අඩු කරා මම කියනවා මේ ගාන යනවා ඔව් මම හරි එහෙනම් 31 ඍණ x කියලා මේ ගන්නවා 31 ඍණ x කියලා මේ ගන්නවා ඊට පස්සේ මේ වගේම ඊළඟ සීනක දැන් බලනවා මම සහතිකපත් ඇති අරම හොඳට අත විභාගෙ හොඳට අත ගන්නවා විභාගෙ කරාම හොඳට අත ගන්න මොනවද වෙනවා මේ රවුමට එන්න පුළුවන් ගාන 26 ඒක අපි දාන කීවල උඩින් ලියලා කලින් හොරේ මේ රවුමට එන්න පුළුවන් ස්ථාන දෙකක් තියෙනවා නැත්ද ස්ථාන දෙකේම එකතුව 26 මම කරන්නේ
මම දන්නවා 26 න් x අඩු කරාම මේ හිතනවා මම හරිද මුළු ගාන 26 උඩට බලන් ඉන්න මුළු ගාන 26යි 26 න් x අඩු කරාම මම දන්නවා මේකද 26 න් x මම හරිද බා හරි නේද මේ ගාන මම දන්නවා කියලා 26 න් x අඩු නම් 26 දැන් ඔය හිතන්න විතර වෙන්නේ බා බල බයද බා දැන් මම දන්නවා එකතුව කීයක් වෙනවද රත්තරන් මේ පොටු ඇතුලේ සෙල්ලම් දාන්න බෑ එකතුව 43යි අනේ 31 න් x ධන x 26 න් x ධන 10 එහෙනම් මේ හිස්ටන් 4යි තියෙන ඔය හිස්ටන් 4 එකතුව 43ක් වෙන්න ඕනේ මගේ තර්කය හරිද හිස්ටන් 4 එකතුව 43ක් වෙන්න ඕනේ කොහොමද මං ගියමට එන්ටර් උනේ මම අතට දාලා තෙස් කියලා මම අතට දාලා තෙස් කියලා ඇයි දෙපැත්ත රවුන්ඩ් එකේ එකතුව දාන්නෝනේ උඩින් හොරෙන් ලියගත්තේ විභාග දෙන්නවා දෙපැත්ත රවුන්ඩ් එකේ එකතුව දාන්නෝනේ එකක් 26යි අනික 31යි මැදට ඉස්සරහ කරා මොරේට දෙරනවානේ 31 න් x අඩු කරාම හිතෙනවා 26 න් x අඩු කරාම මේ ප්‍රතිස්තන හිස්ටන් හතරම සම්පූර්ණයි x හොර යන දින එනවා මම දන්නවා x හොර යන පුළුවන් මේ හතරම එකතු කරාම හිස්ටන් හතරම එකතු කරාම 43ක් වෙනවා මේ විභාග දින හිස්ටන් හතර ඔය හතර විභාග දින හදමු ගැම්මට හරින් ගැම්මට හදලා කුල ගාන හතරින් එපා අක්ට ලේසි අනිවාර්යෙන් හිතෙන දින කරනකොට පස්සේ හරි 31 න් x මෙයාට එකතු කරන්න සිම්පල් x එකතු කරන්න 26 න් x එකතු කරාට 10 මේ එකතු කරාම මට එනවා 43යි රිනේෂ් 10 කැපෙනම් පොද කියන්නේ කැපෙනවා සර් කැපෙනවා කපමු රිනේෂ් 10 කැපෙනවා නියමයි ඊට පස්සේ 31යි 26 එකතු කරන්න 31යි 26 හිටින් එකතු කරමු හිටින් හරි 31 41 51 57යි 54 10 එකතු කරාම 54 10 එකතු කරාම 67යි නේ ඉංග්‍රීසි අකුර එකපට කියනවා 43 මේ පත්‍රය ගනහම එන 43ක් වෙනවා අන්න x වෙනවා මට වැජ්ජයි 7 3 4යි 6 4ක් 2යි x වෙනවා 24ක් දැන්නම් පස්සේ ඉන්න බෑ x වෙනුවට මම තාම පන්ට පන්ට 24යි මෙයා 24යි 31 x s කියන 24යි 31 24 කරුණා 7යි හරිද 31 x කියන 24 කරුණා කියන්නේ අනේ x කියන්නේ 24යි 26 x වෙනකොට මොකද 24 24 හෙව්වා x වෙනකොට 24 ගන්න පුළුවන් 26 24 කරුණා කියද මරු නේද එහෙනම් මෙයා 2යි මෙයා 24 මෙයා 7යි වැඩේ කොහෙද බා හිස්ටන් ටික ඔක්කොම පෙරෙව්වනේ දැන් මොන ගානක පුළුවන් බුවා මොනක ගානක හදන්න පුළුවන් හිස්ටන් සියල්ල ගන්න මෙතන හිස්ටන් 26 x කියන්නේ 2යි 31 4යි කියන්නේ 7යි x කියන්නේ 24යි මෙතන 10යි හිස්ටන් සියල්ලම ගන්නවා ගාන ඉවරයි තව ප්‍රශ්න තුනක් තියෙනවා නේද ගන්න ප්‍රශ්න පහක් තියෙනවා අද කොටස් පහම ගන්න පුළුවන් එතකොට විභාගෙ අනිවාර්ය සිද්ධිය කියලා ගහන්න මම තුන්වෙනි ප්‍රශ්නේ දාලා ආයෙකද දෙන්නම් තුන්වෙනි ප්‍රශ්නේ දාලා ආයෙකද දෙන්නම් මොකද අනිවාර්යම ගොඩ යන්න ඕනේ හරි අනිවාර්යම ගොඩ යන්න ඕනේ මේ වගේ රචනා ප්‍රශ්නෙට සියල්ල සාකච්ඡා කරමු හරි රෙකෝඩින් දෙන්න තියෙනවා අනිවාර්යෙන් ගේමක් දාගෙන ඉන්න පුළුවන් නම් තාම වෙලාව තියෙනවා යාළුවන්ට කතා කරපන්න බලෙන් අර ගෙන්න බලලා මම මහන්සිලා ගන්නවා හරි මම මහන්සිලා ගන්නවා යාළුවන්ට කතා කරලා ගෙන්න right දයනවා ඊළඟ ප්‍රශ්නේ මේක ඊළඟ ප්‍රශ්නෙම යටින් දාන්නම් ඊළඟ ප්‍රශ්නෙම යටින් දාන්නම් තුන්වෙනි ප්‍රශ්නේ විදිහට තරග විභාගයේ සමත් නමුත් මොන බලන්න කියන විදිහ තරග විභාගයේ සමත් නමුත් තරග විභාගය සමත් නමුත් තරග විභාගයේ සමත් නමුත් අපිට අහන්න තරග විභාගයේ සමත් නමුත් සමස්ත ලංකා තරග සහතික පමණක් නමුත් සමස්ත ලංකා තරග සහතික පමණක් සමස්ත ලංකා තරග සහතික පමණක් සමස්ත ලංකා තරග සහතික පමණක් හිමි අපේක්ෂකේ සහතික පමණක් හිමි අපේක්ෂකේ පමණක් හිමි අපේක්ෂකෙයින් හිමි අපේක්ෂකෙයින් හිමි අපේක්ෂකෙයින් අයත් ප්‍රදේශය අඳුරන අපේක්ෂකෙයින් අයත් ප්‍රදේශය අඳුරු කරන්න අයත් ප්‍රදේශය අඳුරු කරන්න
හරිකමගේ සමත් නමුත් සමස්ත ලංකා තරඟ සමස්ත ලංකා තරඟ සහතික පමණක් කිමි අපේක්ෂක යනත් ප්‍රදේශය කොයිටද පාඩ කරන්න නොන්නෝ පාඩ කරන්න ගන්නක් විභාග 10යි හරි මම මේ චුට්ටක් කැමරා වඩා අංක විභාගය සමත් නමුත් සමස්ත ලංකා තරඟ සහතික පමණක් හිමි අපේක්ෂක යන ගෲප් ලින්ක් එකක් කියවන්නේ නැහැ මම ගෲප් ලින්ක් එකක් කියවන්නම් ඉස්සෙල්ලා මේ ගාන ටික හදලිමු හරි යස්සේ වාරුම යාළුවට අවධානය කරන්න මේ ලකුණු 10 රත්න ප්‍රශ්න අද විභාගයේදී අනිවාර්යයෙන්ම හදෙන්න ඕනේ මේ ගාන ලියාගන්න කිව්වේ ඒකයි මේ ගාන පොතේ ලියාගන්න කිව්වේ ඒකයි ඒ තරම් මේක ඉගෙන ගන්න දේවල් තිබුණා රයිට් සුපරි හරි සුපරි එතකොට සාර ඔයා මෙතන 31 කියලා දාගත්ත උපාදාන 30 කනේ උපාදේරවට 30. එතකොට සම මෙතන 26 කියලා දාගත්තේ ඔබ සමස්ත ලංකා ක්‍රීඩා සාධනයේ 26 තිබුණා. එහෙනම් මේ සහතිකපත් ඇති අය 26. එතකොට සම ඔයා මෙන්න මෙතනදී හොරවඩක් කළා. හොරවඩක් මේක තමයි යා හදන්නව හොතම විදිය. මෙතන x කියලා දාගත්තා. එතකොට මම දන්නවා 31 x අඩු කරාම මෙතන උත්තර එනවා. ඒ වගේම 26 24 sorry 26 x අඩු කරාම මෙතන උත්තර එනවා 29 x කියලා. එළියේ ඉන්නේ 10 එන්නේ. මොකද මේක මොනවත්ක්වත් නැති කට්ටියම එළියේ. ඔය දෙකම නැහැ. එහෙනම් 30 next x 26 next ධන 10. ඔය විස්තර හතර එකතු 40 වෙනවා. ඔතන තමයි සිද්ධාන්තය. ඕක අල්ලගත්ත කියන්නේ විභාග ගන්න ෂුවර් හදනවා. විභාග ගන්න ෂුවර් හදනවා. හරි. ඔය කොටස අල්ලගත්තා නම්. හරි. එතකොට මේ කතාව හරිනේ. එතකොට මේ කතාව හරි. ඊට පස්සේ දැන් අහමු පරග විභාගය සමත් කරනවා. එහෙනම් පරග විභාගය සමත් කියන්නේ කොටු ඇතුලේ ඉන්නවා. මේ A කියන්නේ තරග විභාගය සමත් කරනවා. ඔව් කොටු ඇතුලේ ඉන්නවනේ කොටු පිටමකුත් නැහැ. නමුත් සමස්ත ලංකා තරග සහතික කිවි. ඒ කියන්නේ එයාට පාඩු නෑ. එයාට සහතිකයක් තියෙනවා. පාඩු නෑ. හරි. සමස්ත ලංකා තරග සහතික බලක් කිවි. අපේක්ෂකයන් අත් ප්‍රදේශය. ඒ කියන්නේ උපාධියක් නෑ. හැබැයි සහතිකපත් තියෙනවා. එහෙනම් මේ තුට්ට මේ පාට වෙනවා නේද? මේ පාට කරන්න පාට වෙනවා නේද? ඔය තුට්ට පාට වෙනවා. ඒ ගාණි අතගාලි ගන්න. අතගාලි ගාණි ගන්න. හරි. සහතිකවත් පවණයිදී. එහෙනම් උපාධි නෑ. සහතිකවත් පවණයි. එහෙනම් ඔතේ පාට ගන්න. හරි ඕකේ තුන්වෙනි කොටස හතරවෙනි කොටස මෙන්න මෙහෙම ආන හොත්තට අහන් ඉන්න බලන්න විභාගයේ කොහොමද ඒගොල්ලෝ අපිව අන්දලා ලකුණු කපා ගන්න හදන්නේ කියලා රයිට් ඔන්න දැන් අහන් හතරවෙනි පාස සුප්‍රියයි හතරවෙනි පාස සුප්‍රියයි මෙන්න මෙහෙම කතාවක් අහන්න හොත්තට අහන් ඉන්න විභාගයේ ලකුණු 10ම ගන්න ඕන හතර ප්‍රශ්න අහනවා ඉහත සුදුසුකම් තුනම සපුරාගෙන ඇති හතරවෙනි ප්‍රශ්නේ ඉහත සුදුසුකම් මේවා සාමාන්‍යයෙන් ක්ලාස් වල හදන්නේ නැහැ හරිද මොකද අර මේව හදන්න නැත්නම් අර ටියුෂන් එකේ කැත කඩියක් තියෙනවා මේ ලේසි කරන් විතරක් හදන්න. ඒක මට මගේ කියන්නේ මගේ වාසේ යාළුවෙකුත් කියලා දෙනවා. ඊළඟ වා මාර්ග කරන් හදන්න කියලා. හරි. එතකොට ළමයි කැමති නැහැ. එතකොට මම එහෙම කිව්වා විභාග ගන්නේ ඉගෙනන්න මම ගන්නද. ඒවට එහෙම බැහැලු. එතකොට ළමයි ඉන්නේ නැහැලු ක්ලාස් එකේ. මේ මාර්ගෝගේ සිදුවුනේ. ඒ ළමයි එන්නේ නැහැලු. ඒ මාර්ගෝණ දැන් මහා. එතකොට මම ලේසි කරන් දාලා ළමයිට කෙලෙපුවා මොකද වෙන්නේ? ඒ ෆියුෂන් එකේ සම්පූර්ණ නෙවෙයි. එතන මේ මම දාන ගණන් මගේ ක්ලාස් වලට වල පී ක්ලාස් වලට ඇන්නේ දන්නවා. මම දාන ගණන් දැනවට තිබෙනවා. ඒ හේතුවයි මම දාන්නේ පාස් ඉවර කරන මම දාන්නේ විභාග ගණන්. හැබැයි ෆියුෂන් එකේ කත බාරු. ඒකයි කොහොමද මෙච්චර වැඩ කරලා ලකුණු මතකේ මම ඇහි දිරන්නේ. මෙච්චර වැඩ කරලා ලකුණු මතකේ මම ඇහි දිරන්නේ කොහොමද? ඒ හේතුව මේකයි. මම දාන දැනවට නැහැ. ඒක කෑ ගහන කියන්නේ වැඩ කරපු පාස් වල කරන පේපර්ස් එකක් කියලා. ගුරුවරයා දැන් ටෙන්ට් එකේ ඉඳලා හාරනවා. කෙනෙක්ව බයව පාස් වෙනවා. කෙලින්ම පාස් වෙනවා නෑපා මේක මම අන්තර මේක මම ටියුෂන් කියන්නේ නෑ මතක් මේ මේ ගහනක් යන සුදියක් කියලා මම ඒක උපපත්තර කියන්නේ හරිද මම ඉහළ උපපත්තර ඒක ෂුවර් මොකද මම කියලා වන්නේ මොකද මම මෙතන ඩයිල් දෙන්න බං පස්සාවක් නැතුව නෙමෙයිනේ හරි මේවා කියලා තමයි මේවා අනිවාර්ය කියලා තමයි දැන් මම මෙතන ඩයිල් පස්සක් නැතුව නෙමෙයි හරි නැත්තම් උඹලා හිතනවා අර ලකුණු 40 50 ඉර වෙන්නේ උඹට කරනවා කියලා උඹට සාර්ථක දැකලුත් නෑ හරි මම මෙතන නැහැලා ඉන්නවා රස්සක් නැතුනේ මෙයා මවත් තාම ඉගෙන ගන්න කෙනෙක් හරිද එතකොට මම මොකක් ගැටුවා අපරේ ගොඩක් බහුතරක් මේ ටියුෂන් එකේ ඉන්නේ ඒකයි සිංදුවක් නැත්තේ ගොඩක් අය කරන් රස්සක් නැතුනම මේකට ආවා හරිද ඉතින් ඒගොල්ලන්ගේ යාත්‍රා තමන්ට සිංදුපත් එක හොරගන්න ගණන් ඉංග්‍රීසි විද්‍යාවක් නැති කරගන්න එපා මම ඔළුවට ගණන් දිනන මම දැනෙන්න ඕන නම් නැත්නම් මේ ලකු ජීවිතයක් يعني මම ජීවිතේ දැන් මෙතන ජීවිත 300 කට වෙන ඉන්නවා බල වෙනත් තම ජීවිත කරවොත් කරේ කොහොමද? හරිද? ඒක තේරුම් ගන්න. ඊට සුසුකම් තුන. හරි මොකද මාත් ක්ලාස් ගියා මේ කාලේ. ඊට සුසුකම් තුන සපුරාගෙන ඇති. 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 ඊට සුසුකම් තුන සපුරාගෙන ඇති.
හරි මට කරන්න දෙයක් නෑ මම මම හදලා විභාග කරනවා මම නවත්තන්නේ නෑ මම කෙලින්ම හදලා විභාග කරන කරන්න ටික නැත්තම් උඹලා මගේ ක්ලාස් ආව නම් අනිවාර්යෙන් එන්න පුළුවන් තියෙන්නේ නැහැ එච්චරයි මගේ ක්ලාස් ආව නම් හේවිතර ඊයේ සුදුකම් තුන සපුරාගෙන ඇති අපේක්ෂකයන් අපේක්ෂකයන් ඊයේ සුදුකම් තුන සපුරාගෙන ඇති අපේක්ෂකයන් ඊයේ සුදුකම් තුන සපුරාගෙන ඇති අපේක්ෂකයන් අපේක්ෂකයන් ක්‍රීඩා උපදේශකවරුන් ලෙස අපේක්ෂකයන් ක්‍රීඩා උපදේශකවරුන් ලෙස ක්‍රීඩා උපදේශක වරුන් ලෙස අපේක්ෂකයන් ක්‍රීඩා උපදේශක වරුන් ලෙස බඳවාගත්තේ නම් වරුන් ලෙස බඳවාගත්තේ නම් වරුන් ලෙස බඳවාගත්තේ නම් වරුන් ලෙස බඳවාගත්තේ නම් අපෙන් අහන ප්‍රශ්න අතරින් ඉවරයි බඳවාගත්තේ නම් අපෙන් අහනවා බඳ එසේ බඳවාගත හැකි පිස කියද බඳවාගත්තේ නම් එසේ බඳවාගත හැකි පිස කියද එසේ බඳවාගත හැකි පිරිස කියද හොඳට අහන් ඉන්න බලනකොට උල ගන්න හදන්න ඕනේ විභාගය හදන්න ඕනේ. ඊයේ සුදුකම් තුන සපුරන්න කියන තේරුම නම් ඒ කියන්නේ සුදුකම් තුන කියන්නේ එක්සෑම් එක සමත් වෙන ලොකු කොටුව ඇතුළේ ඉන්නේ. ඒ වගේම උපාධිධාරී කෙනෙක්වත් ඕනේ. මේ ලොව ඇතුළේ ඉන්නත් ඕනේ. ඒ වගේම සහතිකපත් අධිරෝහී ඉන්නත් ඕනේ. එහෙනම් ওই තුනම ඉන්න හරියට සුදුකම් තුනම කියන්නේ හරියට ඉන්න කටේට අරස්ස. සුදුකම් තුන සපුරන්න කියන අපේක්ෂකේ ක්‍රීඩා උපදේශක මොනවද බඳවා ගන්න තියෙනවා. ඒක බඳවා ගන්න දේශ කවුද? උත්තර දාන්න. මොකද බල බලන්න මේ හරියට ඉන්න කෙනෙක් කට්ටිය හරිමදනේ තියෙනවනේ තුරුම තියනවනම් ඔව් තුරුම තියනවනම් හරිමද තමයි තියෙනවනේ හරිද තුරුම තියනවනම් හරිමද තමයි තියෙනවනේ රයිට් හරිද හරි එහෙනම් හරිමද තියෙන්නේ කීයද 24 හරිමද තියෙන්නේ 24 දැයනවා ඊළඟ කතාවට හරිද රයිට් දැයනවා ඊළඟ කතාවට හරි එතකොට 24 තමයි උත්තරේ මොකද මේ තුනම සපුරන උත්තරේ තමයි මෙතන තියෙන්නේ එහෙනම් මේකේ උත්තරේ 24යි තුනම කියන්නේ මොකද්ද එක්සෑම් එක පාස් වෙනවනේ ඒ කියන්නේ පොතු ඇතුලේ ඉන්නවනේ ඒ වගේ උපාධාරයේ තියෙනවත් උනේ සාහිත්‍යපත් ඇති අය වෙනවත් උනේ එහෙනම් 24 තමයි එතන උත්තරේ හරි දැන් යන්න ඊළඟ කතාවට තව රචන ප්‍රශ්නයක් හදුවා ලකුණු 10 මොකද කියන්නේ විභාග කොට දාමුද රයිට් විභාග කොට දාමුද හරි දැන් යන්න ඊළඟ කතාවට අනිවාර්යයෙන්ම ලොකු මැච් එකක් ගහන්න මේ පාර විභාගෙදී හරි ලොකු මැච් එකක් ගහන්න මේ පාර විභාගෙදී right නියමයි එහෙනම් යන් ඊළඟ ගානට හරි එහෙනම් යන් ඊළඟ ගානට හරි එහෙනම් යන් ඊළඟ ගානට හරි මට මෙන්න මේක හදලා දෙන්න ගොඩක් කට්ටියට අමාරු හැබැයි විභාගෙදී අහන්න ගොඩක් කට්ටියට අමාරු විභාගෙදී අහන්න right ඔන්න ස්ක්‍රීන්ෂොට් එකක් ගහන්න අපි වැඩ කියලා ස්ක්‍රීන්ෂොට් එකක් ගහන්න වැඩ කියලා දාන්න කෙලින්ම ස්ටේටස් හරි අර මගේ පොඩි ලින්ක් එකේ වෙලා තියෙනේද පොඩි ලින්ක් එකේ වෙලා තියෙන්නේ කට්ටිය පොඩි ලින්ක් එකේ තියෙන කට්ටිය ඒ පොඩි ලින්ක් එකත් ඉස්සරට දාන්න මම ගාලා පොඩි ලින්ක් එක නෑ ඒ පොඩි ලින්ක් එක දින කට්ටිය පොඩි ලින්ක් එකත් ඉස්සරට දාන්න එතකොට කට්ටිය ජොයින් වෙයි මොකද දැන් මෙතන කෙලින්ම වාරි භාග ගන්න හදන්නේ අනුමාන වාරි භාග ගන්න කියලා දාන්න ලකුණු 10 ප්‍රශ්න පතනා ප්‍රශ්න හදන්න මම මහන්සි නෑ මම මහන්සි නෑ මේ මහන්සියෙන් ප්‍රයෝජන ගන්න සෙට් එකක් හදා ගන්න මේ මහන්සියෙන් ප්‍රයෝජන ගන්න සෙට් එකක් හදලා ගන්න රයිට් එතකොට මේක තමයි ගෲප් ලින්ක් එක හරි මේක තමයි ඔයා ජොයින් වෙන්න ඕනේ ගෲප් ලින්ක් එක සර් මම මේ පාර විභාගයට 75න වැඩියෙන් ලකුණු වරන් WhatsApp එකට મેસેජ් එකක් දාන්නම් එදාට සර් මාව සේව් කරගන්න හරි අන්න ගැම්ම දැන් සේව් කරගන්නම් මම ප්‍රශ්නයක් නැහැ හරි දැන් සේව් කරගන්න එදාටම වෙනම සේව් කරගන්නම් වෙනම බෝ හරි නේද රයිට් එතකොට මෙන්න මෙහෙම සීන් එකක් මෙන්න මෙහෙම සීන් එකක් හරි රයිට් දැන් මම දානවා ඊළඟ ගාන හරි මොකද ඔයාලා ලකුණු 75 ගන්න දවසට මාව කොහොමත් ඕනි වෙයි හරි ලකුණු 75 ගන්න මාව කොහොමත් ඕනි වෙයි හරිද? ඒකෙන් තමයි දැන් මැසේජ් එක දාලා තියෙන්නේ මම අනිවාර්යෙන් සේව් කරගන්න. කිසි ලොක්කමක් නැහැ. හරි? කිසි ලොක්කමක් නැහැ. මොකද තනියම ගේම ගහන්න වටවට කට්ටියත් එක්ක එකතු වෙලා ගේම ගන්න තමයි මරු. තනියම ගේම ගහන්න බෑ ගන්නතර. දැන් තනියම ගේමක් ගහගන්න බුල ගේම ගහගන්නේ. තනියම ගේම ගහගන්න මේ ලොකුට ඒ ආගෙන. මොකද තනියම ගේමක් ගහන්න බෑ. ඒක එකතු වෙලා ගේමක් ගහන්න. හරි? එකතු වෙලා ගේමක් ගහන්න. උතර මෙතන තියෙන්නේ කතාව දෙනවා දැන් අලුත් ගානක් දාන්න යන්නේ. හරි? අලුත් ගානක් දාන්න යන්නේ. හරිද? අලුත් ගානක් දාන්නන්නේ අපි පතනා ප්‍රශ්න හතර ගමන් ඉන්නේ පතනා ප්‍රශ්න අස්සට මම මෙන්න මේ ගාන දාන පතනා ප්‍රශ්න අස්සට මම මෙන්න මේ ගාන දාන හරි රයිට් x තන y ගේ සම්පූර්ණ ගණය x තන y ගේ සම්පූර්ණ ගණය x තන y ගේ ගණය සමානයි x වල තුන්වෙනි බලය x තර තුන්වෙනි බලය දන 3x වර්ගය y 3x වර්ගය y දන 3x වර්ගය y දන 3x y වර්ග 3x y වර්ග දන y ගණය මගින් දැක්වේ y ගණය මගින් දැක්වේ y ගණය මගින් දැක්වේ
y ගණය මගින් දැක්වේ. ඊට පස්සේ එමගින් අපෙන් අහනවා 102 තුන්වෙනි sorry 102 මේක පාවිච්චි කරලා මේ ප්‍රකාශනය පාවිච්චි කරලා 102 තුන්වෙනි බලයේ අගය සලන්න. 102 මේක පාවිච්චි කරලා ගන්නව නැත්නම් වැරදි. එමගින් ගදිනවා වෙන විදිහට හදුවත් වැරදි. මේක පාවිච්චි කරලා ගන්නවා 102 අගය සලන වෙන විදිහට ආ 102 තුන්වෙනි බලය ගත්තොත් වැරදි. මේ උඩ දෙන ප්‍රකාශනය පාවිච්චි කරලාමයි ගන්නවා. ගේමක් ගහමුද තත්තර? අග්ගල ගේමක් ගහමුද? මම group link එකක් දාලා තියෙනවා අනිවාර්යයෙන්ම දෙන්නන්න අපේ group හිතන්න ගන්න ගත පන්ති group වල නැත්තම් අනිවාර්යයෙන්ම දෙන්නවා හරි. හිතන්න ගන්න ගත පන්ති group වල නැත්තම් අනිවාර්යයෙන්ම ෂුවර් පිට join ලා ඉන්නවා. හරි ෂුවර් පිට join ලා ඉන්නම ඕන. Right. දැන් ඊළඟ කතාවට. හරි හැමෝම මේ number එක save කරගෙන WhatsApp message එකක් දාන්න. මම අනිවාර්යයෙන් save කරගන්නවා. Right. නියමයි. දැන් මේ ගාන කොහොමද හදන්නේ? අනිවාර්ය සෙක්ටර් බ්ලොග් විභාගයට මොකද දෙපද ප්‍රකාශනය? මේක දෙපද ප්‍රකාශන ගණ දෙපද ප්‍රකාශනයේ ගණ ආයතන හරි. හරිද? ගෙමක් ගහමු. Right. දැන් මේක රටාවක් පේන්නේ නැද්ද? දැන් 102 තුන්වෙනි බලය ගහන්න. උදාහරණ මේක රටාවකින් කොට දා ගන්නවා මම රටාවක. ඒක ඉවස. දැන් x දර y ගේ තුන්වෙනි බලය මෙතන ඉන්නේ. මම ගන්නවා 102. 102 දැනේ තුන් 102 තුන්වෙනි බලය එන්නේ. දැන් 102 අපර ගෑවට පස්සේ මම තේරෙනවා 102 අපර ගෑවට තේරෙනවා 102 දෙක කියන එක නේද කවුරු හරි තරහද 102 කියන ලක්කම 102 දෙක ලිකුවට තරහද නෑ නෑ 102 මේ උඩින් දාන්න පුළුවන් තුනේ බලය උඩින් දාන්න පුළුවන් තුනේ බලය අන්න දැන් කතා දැන් අද නතාව තමයි අරෙන් පදයට තුන් බලය ගිනා එහෙනම් 102 තුන් බලය අන්න එසි පළවෙනි පදේ තුන් බලය රටාව හරි එහෙම අදයි කියන්නේ ඒක 102 තුන් බලය නෝ ඊට පස්සේ දෙවන පද තුනේ වැඩි කරලා ඉන්නවා. අපි දෙවන පද තුනේ වැඩි කරන්නේ මොකක්ද කියන්නේ? පළවෙනි පදේ වර්ගය කියන්නේ x වර්ගය. එහෙනම් c ගේ වර්ගය වුණා දෙවනි දක්වාම දිනවා. ඒ කියන්නේ y. ඒ කියන්නේ මෙතන දෙක දානවා. ඒ වගේම රටාවක් තව රටාවක් අඳුර ගන්නවා. මේ ගාන රටාවක් ගන්න හදලා දෙයි. අමාරු නැහැ. සමාන්තර රටාවක් ගන්න පුළුවන් නේද? Right. මම ගදන්නම්. ගේමක් නතු හදන්න. හදපු කට්ට උතුර දාන්න. හරි. හදපු කට්ට උතුර දාන්න. Right, හදපු කට්ට උතුර දාන්න. විභාගයට අනිවාර්යම ගන්න එක අපි හදලා ගමු. ඔකට මැසේජ් දාන ඒවා පෝස්ට් දැම්ම නම් කලින් ඒවා මට ආයි පෝස්ට් දාන්න. පෝස්ට් දැම්ම නම් ඒ ටික වට ආයි sorry පෝස්ට් දැම්ම නම් මැසේජ් ඒ ටික වයි කොපි කරලා හොස්ට් දාන්න හරි. මම හොස්ට් කරේ තමයි ඔයගොල්ලන් මැසේජ් බලන්නේ. හොස්ට් කරේ එකෙන් හරි. Right. එතකොට මෙන්න මේ කතාවක්. හරි මෙන්න මේ කතාවක්. උතර හංගින්න උතර හංගින්න මෙන්න මේ කතාව. දැන් මුල පදේ වර්ගයේ උඩට එනවා 100 සොරි 100 ගණනේ 100 ගණනේ මෙතනට එනවා. ඊට පස්සේ ධන 3 වරක් x වර්ග y. x වර්ගවල 100 වර්ගය වරක් 100 වර්ගය වරක් y උඩ දාන්න බලන්න දෙක. රෙකෝඩින් දැන් නැහැ හරි. රෙකෝඩින් දාලා තිබ්බ ඉතින් දෙන්නකො කියලා රෙකෝඩින් දෙන්න තියෙනවා. කොහොමද නැච්චි දා ගන්න අපරාධයක්. Right. 3 වරක් x y වර්ග 3 වරක් x y වර්ග තුනේ වැඩි කරන්න sp. s කියන්නේ මොකද්ද? s කියන්නේ පළමු ලක්ෂණය. x කියන්නේ පළමු ලක්ෂණය. හරි මම ආයත දෙන්නම්. ආයත දෙන්නම්. x වල තුන්වෙනි බලය මේ ආවා. ඒ කියන්නේ 100 තුන්වෙනි බලය. බලන්න. මේක අනිවාර්යයෙන් තුනෙන් වැඩි වෙනවා නේද? ඔව්. හැබැයි පළමු ලක්ෂණය වර්ගය දෙනවා මේ. x වර්ගය නะ 100 වර්ගය එනවා. වරක් y. y වලට කියන්නේ දෙවෙනි පදයෙන් y වල දාන දෙක. හරි. දාන්න. තුන් වරක් xy වර්ග. x කියන්නේ මොකද්ද? x කියන්නේ මොකද්ද? x කියන්නේ 100. එහෙනම් 100 වැඩි වෙනවා නේද? y වර්ගය කියන්නේ දෙවෙනි පදයේ වර්ගය. ඒ කියන්නේ දෙකේ වර්ගය 4 කියන එකම දාන්න පුළුවන්. හතරයි කියන කමාර ගන්න පුළුවන් මම දෙකේ වලට දාන්න ගන්න y වර්ගය කියන්නේ දෙවෙනි පදයේ sorry y වල තුන්වෙනි බලය y වල තුන්වෙනි බලය කියන්නේ දෙකේ තුන්වෙනි බලය ඔච්චරයි දැන් සුළු කරන ඉවරයි දැන් සුළු කරපු ගමන් උත්තරේ දැන් එන්නේ හරි ගාන සුළු කරපු ගමන් දැන් එන්නේ උත්තරේ හරිද ගාන සුළු කරපු ගමන් දැන් එන්නේ උත්තරේ right ගේමක් ගහමු හරි ඕන කාලා දෙන්නේ කාලා කාලා නැද්ද බිඳු ටිකක් වැඩි කර වෙනවා
ඊට පස්සේ 3 100 වර්ගය කියන්නේ තව බිඳුවක් එන්නවද 100 වර්ගය තව බිඳුවක් එන්නවද 10 12 හරි right හරි එතකොට කතාව තේරෙනවද හරි 100 වර්ගය කියන්නේ තව බිඳුවක් එනවා මෙතන බිඳු 2 කියන 3ක් එන්න එපා එතකොට 2 4 6ක් එනවා හරි එතකොට 10 වැඩි වෙන්න ඕනේ 6 එන්නේ 10 10 6 වැඩි වෙන්න ඕනේ 3 2 6 10 10 6 වැඩි වෙන්න ඕනේ කියන්නේ 60000 ඊට පස්සේ මෙතන එනවා මට 3 වරක් 100 300යි 300 4 න් වැඩි කරන්න Right. Yang ඊළඟ කතාවට යම් ඊළඟ කතාව වන්න අවශ්‍ය කරන උත්තරේ මෙන්න කමාදදා ලියා ගන්න හරි කමාදදා ලියා ගන්න. එතකොට මේක මොකක්ද කරේ? කතාවක්. කතාවක් නේද? ඔව් මුලපදේ වර මුලපදේ ගණය. ඒක දෙදි දෙපොනේ හදන්න ඕනේ. එහෙනම් අපි දාගත්තා 100 ගණය වලට. හරි ඊට පස්සේ 3 වැඩි කළාද මේකම අපි 3 වැඩි කරා. 3 වැඩි කර x වර්ගයක්. පළපදේ වර්ගයෙන් අපි මොකද x ඉන්න වර්ගය වැඩි කරා. වරක් y. y කියන්නේ ඒකේ බලය. එහෙනම් අපි මොකද කරේ? දෙකෙන් වැඩි කරා. අදුසර වල පස්තරකට කොණි කි නැහැ ලකුණු 10ක් අනිවාර්යෙන් වෙන විභාගයක් අපි ඇයිද ෂුවර්ම ෂුවර් පස්තර කණක් කොණිද රයිට් විභාගය අනිවාර්යෙන් වෙනවා පස්තර කණක් කොණිද ලබන කොණි කියලා කියනවා රයිට් ලබන කොණි කියලා කියනවා රයිට් හරි සෙට් එකක් ඉල්ලනවා නේ පස්තර කණ හරි පස්තරද ලබන එකද පස්තරද ලබන එකද ඉස්සලවනේ right හරි අපි ලබන ගානක් හදලා ඊට පස්සේ පස්තර ගන්නට යන්න හරි එහෙනම් මෙන්න ඊළඟ ගාන අද දවසේ සාකච්ඡා කරන ඊළඟ ගාන අද දවසේ සාකච්ඡා කරන ඊට පස්සේ පිළිම රචනා ප්‍රශ්නකට අපි යන්නේ හරි ඊළඟ අපි පිළිම යන්නේ රචනා ප්‍රශ්න වලට හරි මේක හදලිමුකෝ මම මේක මකනවා මේක ගන්නද මම මොලිය ගත්තද හරි මේක ලියාගත්ත නේද මම මයිලක්කන දාන්න හරි එහෙනම් ඉලක්කන මම දාන්නම් හරි ලබන කොහොමද ඉබඳ දෙන එක ෂුවර් නැති වර ඒවත් කොහොමද එන්නේ මන්ද පොඩි ගානක් එයි කොහොමද ඊට පස්සේ ලබන කවගෙන් බලන හතර ගානක් එනවා හරි ඒක කොහොමද අනිවාර්යෙන් වෙනවා ලබනක වගේ බල්ලා හතර ගන්න අනිවාර්යෙන් වෙනවා රයිට් ස සමාන්තර ශ්‍රේණි ඕනේ කියලා කියනවා හරි අර මේක හතර පොඩි ගැම්මක් අරන් 3 LGX දන LG 96 සමානයි LG සමානයි 2 LG 9 අපට උත්තර දෙන්න පරස්කල දැන් මේක හදන්න දන්නව කරක් අය වෙන්නේ හදන්න LG LG 4 අපිට කියන්නේ විසඳන්න කියලා අපිට කියන්නේ මෙයා අර විසඳන්න කියලා වැඩේ පටන් ගමු අපිට කියන්නේ විසඳන්න කියලා අපිට කියන්නේ විසඳන්න කියලා වැඩේ පටන් ගමු right නියමයි ජය වේවා දැන් අපි පය දෙකකට කිට්ටුයි හරි පය දෙකකට කිට්ටුයි අපි මොකද කියන්නේ පය දෙකම අදමුද අදසුම බලන්න ඉන්න කට්ටිය පය දෙකම අදමුද දැන් පය දෙකයි පය දෙකම අදමුද මොකද කියන්නේ දැන් සිනාවට වෙදී මම කාල නැහැ ඉතින් හරි ඇත්ත ඉතින් කන්න හරි ඉතින් කන්න ඕනේ ඒක නේද දැන් මම කන්නේත් නැහැ ඉතින් හරිද මට මත අදසු වල ගැම්මට ඉන්න කියන්නේ මොන ප්‍රශ්න આવත් ලෑස්ති හරි ලෑස්ති නමය මාර්ග සොරි නමය මාර්ග දැන් පය දෙකක් වෙනවා පය දෙකම අදිනවා කියන්නේ ගැම්මට මට ගැම්ම ඕනේ හරි ක්ලාස් එකේ ගැම්මක් තියෙනවා පය තුනම අදිනවා කියන්නේ කො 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 අදසන්න පය තුනම කරමු පය තුනම ගන්නවා හරි කියන්නේ right තව ඕනේ මට තව ඕනේ ගැම්ම ඕනේ ක්ලාස් එකේ ගැම්ම තියෙන්න ඕනේ පය තුනම අදිනවා කියන්නේ හරි පය දෙක අපි පය තුනම ඒවා පය පහකුත් අද්ද වෙනවා මතකද
මොරාලෙම පාන්දර හතට ඇහැරෙනවා බලෙන් ඇහැරෙනවා නේ කවර ඒගොල්ලෝ නැත්තනවා හරිද කවර බලෙන් බලෙන් ඉක්කන්නේ නැහැ හරි ඒ ඔය ක්ලාසෙස් ලින්නේ වල පස්සේ උදේ හතට ඇහැරලා මම කරනවා ඊට පස්සේ ඉතින් මේ මොරාල් එක අපි හදලා තියෙන්නේ ඉතින් මේ මොරාල් එක ඕනේ ඒ අපර ගන්න ඒ අවශ්‍ය මොරාල් එක අපි දෙනවා මොකද මන් දෙනවා මෙලයි දැන් ඒක දැන් මෙතන කතාව මොකද්ද මෙතන කතාව මොකද්ද 3LGX ධන එකනේ එක ඒ ප්‍රෝග්‍රෑම් වල ජොයින් වෙන කැපිටල් ඒ ඔක්කොම ප්‍රෝග්‍රෑම් වල දාන්න පැය 100 පුරුදු ගන්න පැහැදිලි වන්න පැය 100 පුරුදු ගන්න පැහැදිලි වන්න එතන මම ඒක විස්තර වෙනවා හරි ඒක අදාළ විස්තර ටිකක් දාන්න හරි එතකොට මෙන්න මේ කතාව 3LGX ධන LG 96 සමානයි 2LG 9 ධන LG 4 අපිට කියන්නේ විස්තරන්න කියලා විසනවා කියලා මොකක්ද මේ x ෆැක්ටර් නම් විසනවා කියන්නේ සිම්පල් x ෆැක්ටර් නෝ ඉලක්කම ඊළඟ ප්‍රයෝගයේ තියෙන බලයක් විදියට. දැන් සිතින් දොර උඩ බලයක් දෙන්නේ නැහැ. හරි. එහෙනම් මේ දෙතරේ දොරයක් තමයි උඩින් ගිය තැන ඊළඟ ප්‍රයෝගයේ. දැන් LG 96 සමානයි. අන්න සර් ඔයා මොකක්ද ටිකක් කියවලද කලින්. මෙතන දෙක ඉලක්කම ඊළඟ පියවරේ නේදයි කොහෙද මෙතන උඩින්. ඔව්. මෙතන දෙක ඉලක්කම ඊළඟ පියවරේ මෙතන උඩින් ගියේ නැහැ. මෙතන උඩින් ගියේ නැහැ. ඊළඟ පියවරේ මෙතන දෙක ඉලක්කම මෙතනින් අයින් කරලා උඩින් ගියේ නැහැ. දැන් LG 4 මරුනේ. ඔව්. ඊට පස්සේ මට පේනවා බං මෙතනත් LG මෙතනත් LG මෙතනත් LG මෙතනත් LG දැන් දෙකේම LG ධනිතේ දෙනවා පොදු පදනේ LG මෙතනත් ඉන්න මෙතනත් ධනිතේ පොදු පද තියනවා නම් වරහන එකතු කරගන්න channel එක අන්න පොදු පද තියනවා වරහන එකතු කරගන්න LG දැන් දෙකේම තියෙනවානේ LG දැන් දෙකේම තියනවා එහෙනම් පොදුයි නියමයි LG විතර ගන්නවා LG විතර ගන්නවා පොදුයි අවුලක් නැහැ කවුරු තරහ නැහැ බං පොදු පොදු කියනවා වරහන විතර ගන්න. LG දැන් දෙකේම දෙනකොට ඕන කේට පේන S2 ඇරලා බලන්න දෙන්න. හරිද? හරි. ඒත් එක මතර X3 මේ බලේ මට ඉතුරු වෙනවා. LG විතර ගත්තට පස්සේ X3 මේ බලේ ඉතුරු. ලබු ඇතුළේදී වෙනම සීන් එකක්. ලබු ඇතුළේදී වෙනම සීන් එකක්. එකතු කිරීම තිබ්බොත් වැඩි කිසිමක් වෙනවා. නියම. ලඟු අතුරු වෙනම සීන් එකක්ද ලඟු අතුරුනේ LG අතුරුනේ වෙනම සීන් එකක් එකතු වුණොත් වැඩි කිරි වෙනවා. ඒතර LG යුතර වන්දේක මට ඉතුරු වෙනවා 96. මෙයා සමානයි LG මම විතර ගන්න. අයි මම මේක පොදු වෙනින් LG මතමත් ඉන්නවා මතමත් ඉන්නවා මතමත් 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 තමයි දෙකේ ඉන්නනේ. ඔව් මතමත් ඉන්නවා මතමත් ඉන්නවා පොදුයි. එහෙනම් පැහැදිලි LG මම විතර ගත්තට පස්සේ 9 වරන් එනවා. 9 වරන් ඉතුරු වෙන්නේ බං LG ඉතර ගත්තට පස්සේ 9 වරේ දුෂ්. ඔව්. ලඟු අතරේදී වෙනම සීන් එකක්. එකතු කිරීමදී බොත් වැඩි පිළිම වෙනවා. LG ඉතර ගන්න අඩු කිරීම තිබුණා. අඩු කිරීම තිබුණා බෙදීම නේද? අර බෙදීම දාලා ඇටලිය. මේ වරන් ටික ගන්න දික් කළා. හරිද? අඩු කිරීම තිබුණා වෙනම සීන් එකක් කොහොමද ලඟු අතරේදී අඩු කිරීම තිබුණා. මේ වරන් ටික ගන්න දික් කළා. නැට බෙදීම ලකුණු දාලා බෙදා. හරි. වරක් මට ඉතරනවා LG ඉතර ගත්තාම 4. දැන් මේ බලන්නනේ දැන් උනාට මේක හොඳට බැලුවොත් පේනවා මේ ගාන හොඳට බැලුවොත් උනාට පේනවා දෙපැත්ත ලඟු සමානයි මේකෙත් ලඟු මේකෙත් ලඟු ලඟු 10 පාදවල ලඟු 10 පාදවල එල්ජී ලඟු 10 පාද මේ පැත්තෙත් තියෙනවා මේ පැත්තෙත් තියෙනවා දැන් දෙකේම තියෙනවා එහෙනම් ඔයාලට පේනවා මේ ලඟු 10 පාද පාද සමානයි නේද අතුල මැදේ මොදෙන්නේ ලඟු පාදයන් දෙක සමානයි නේ සමාන ලඟුනේ මේ පැත්තෙ ඉන්නේ එක පදයයි සමාන ලඟුනේ මේ පැත්තෙ ඉන්නේ එක පදයයි මේ වෙනම නෑ දෙක දෙක තිබ්බා දැන් ගාන සරල ලඟු මර්ධික සමානලමක් නේ. ඒක තේරුම මේ පැත්තට මේ පැත්ත සමානයි. පාදයන් දෙක සමානයි නම් LG නම් LG ද ඇතුලේ මන් දෙකක් මොකද වෙන්නේ? ඇතුලේ මන් දෙකක් සමාන වෙන්නේ නැහැ. පාදයන් දෙක සමානයි නම් ඇතුලේ මන් දෙක තියෙන වරහන් දෙක සමාන වෙන්නේ නැහැ. ඇතුලේ මන් දෙක වරහන් දෙක කෙලීම වර දාන්න පුළුවන් සමානයි ගයිස්. තුන් වරේ බලය වර 96 සමානයි. 9 වර්ගයේ 81 නේ. 81 වරක් 4 ගේ කෙලීම දාලා තියෙනවා. අර මෙහෙම දාන්න නම් නැත්නම් අවුලක් වෙනවා. 9 වර්ගය කරලා 4 ගේ කෙලීම දාලා තියෙනවා. දැන් x3 තුනේ පරිමාණය මම මොදරන්නේ 96 වැඩක් නැහැ මම දෙපත්තම 96 බෙදනවා දෙපත්තම 96 බෙදලා මොකද x3 තුනේ බලනවා මට කියනවා තරක් වෙන්නේ නැහැ මට කියනවා තරක් වෙන්නේ නැහැ 96 මම දෙපත්තම 96 බෙදනවා 96 96 කැටනවා x3 තුනේ පරිමාණය මට එනවා මෙතන 9 වර්ගයේ 81 නේ
මම මේ හතරත් එක්ක කපලා ගන්නවා. හතර හතරේ එකයි. අඳුම් වැට හතරේ ගියත් එන්න උදේ දෙකයි. 16 න් හතරේ එම් හතරයි. එහෙනම් 80 එකට ගන්න 24. දැන් මට එනවා මෙතන 80 එක බෙදීම 24 කියලා නේ. ඔබට පේනවද? 80 එක බෙදීම 24 කියලා මට එනවා. නියමයි. එහෙනම් මේ සුළු කිදීම විතරයි තාම කරේ. සුළු කිදීමක් කරලා දෙපත්තම අනුහයෙන් මෙදුවා. 80 එක කිව්වම මට ඉන්න බෑ. මේ වම් පැත්ත තුනේ බලයක් නේ. 80 එක කියන්නේ මොකක් හරි ඉලක්කකට තුනේ බලයක් විතර ලියන්න පුළුවන්. මට චැට් එකේ දාන්න. ලියන්න පුළුවන් නම් මොන ඉලක්කෙද තුනේ බලය? වම් පැත්තේ තීරණ ගන්න දිය ගන්නවා. වම් පැත්තේ තුනේ බලයක් ඉන්නවා. දකුණු පැත්තේ ඉලක්කම් දෙකක් තුනේ බලයක් විතර ලියන්න try කරනවා. නැත්තම් මේක තවදුරටත් තුනෙන් කැපෙනවා නේ. හරි තවදුරටත් මේක තුනෙන් කැපෙනවා. හරි තුනේ කපලා ඉන්නවා. ඒ වැඩි හොයන්නේ නේ. 80 එකයි 24 රන් කරනවා නේද? 80 එකයි 24 තවදුරටත් රන් කරනවා. තුනේ කැපෙනවා. අටක තුනේ යන දෙකයි දෙකක් අතර 21 වෙනවා 7යි 27 බෙදීම යට තුනෙන් කැපෙනවා 27 බෙදීම අට ඔන්න දැන් හරි දෙන්න දෙන්න දැන් මට කෑ ගහලා කියන්න දැන් මට කෑ ගහලා කියන්න දකුණු පැත්ත තුනේ බලයක් ඉඳලා වම් පැත්ත මොකක්ද ඔන්න හිතන විදිය දකුණු පැත්ත තුනේ බලයක් ඉඳලා වම් පැත්ත තුනේ බලයක් ඉඳලා හදා ගන්න අත ගන්න වෙන වෙන ඉලක්කම් දෙක 20 අත ගන්න 20 දැක්කම මොකද දෙන්නේ කුණු වලක් නමයි නවතු 20යි තුනේ කිව්වද තුනේ බලය යට අත ගන්න කොහේ අත ගන්න මේ අතු සත ගන්න අට අට කියන්නේ මොන ඉලක්ක මේ තුනේ බලයද මම මොකද්ද ගත තීරණය වම් පැත්ත තුනේ බලයක් ඉන්න විභාගය ආව පස්සේ මෙතන ඉපස්සේ මේ තීරණය ගන්න ඕනේ වම් පැත්ත තුනේ බලයක් ඉඳලා දකුණු පැත්ත තුනේ බලයක් කරගන්න ඕනේ හරි මේ මහන්සියෙන් මොකද විභාගෙදී ගොඩ යන්න ඕනේ ඉන්න හරි හරිද ගොඩ යන්න ඕනේ උදාහරණ මගේ මහන්සිය පොලේ ගන්න ඕනේ අනිවාර්යෙන් මැච් එකක් ගහපාව විභාගෙදී හරි x වල තුන්වෙනි බලය සමානයි x වල තුන්වෙනි බලය සමානයි හරි x වල තුන්වෙනි බලය සමානයි 27 කියන්නේ 3 වල 3 9 වල 27 තුනේ තුන්වෙනි බලය 8 කියන්නේ 2 තුන්වෙනි බලය 8 කියන්නේ 2 තුන්වෙනි බලය 8 කියන්නේ 2 තුන්වෙනි බලය හරි right එතකොට දැන් මොකද වෙන්නේ අන්න දැන් මට ලිය දෙයක් මෙන්න මෙහෙම උදේ බලන් ඉන්න මම ඊට දෙහි හින්ද මෙහෙම ගන්නවා ඊට දෙහි හින්ද මෙහෙම ගන්නවා හරි දැන් මට විතරයි උඩක් තුනේ ඉලක්ක තමයි අපක් තුනේ ඉලක්කම නේ ඔව් තුනේ ඉලක්ක පොදුයි උඩක් තියෙන අටක් ඉන්නවනේ පොදු එහෙනම් මම තුන බෙදීම දෙකට පොදු බලය දානවා තුන බෙදීම දෙකට තුන දානවා ඇයි මම එහෙම දාන පොදු විනේ ඇයි මේ මම දාන උඩක් තියෙනවා තුනයි බලය අටක් තියෙන තුනයි බලය නා උඩ ඉන්න මේ බලය පොදුයි බලය පොදුකින් දා දෙනවායි කියන්නේ උඩක් තුනේ බලය ගිනා අටක් තුනේ බලය ගිනා ඒක තමයි එක පාර එකටම දැන් අන්න උඩ දර්ශක දෙක සමාන නැහැ යට දෙක උඩ දෙක සමාන නැහැ හැබැයි මොකද වෙන්නේ යට දෙක සමාන වෙනවා උඩ බලන්න නැත්නම් උඩ දර්ශක දෙක උඩ දෙක සමාන නැහැ යට දෙක සමාන වෙනවා උඩ දෙක සමාන නැහැ යට දෙක සමාන නැහැ x සමාන නැහැ 3 බෙදීම 2යි x සමාන නැහැ 1.5යි නැත්නම් 1.5 x සමාන 1.5යි නැත්නම් 1.5යි right වැඩි හරියද හරි එතකොට සර මොකක්ද කරේ ඔයා ඔයා මෙතන ඉස්සලා පිරිසුදු කරානේ මරද ඔලොඩ කියන්නේ ඉස්සලා පිරිසුදු කරා තුනේ ඉලක්ක මට බලයක් දෙන්න බැහැ මෙතන දෙක ඉලක්කම ඊළඟ පිළිවෙල මෙතන ඇයින් කරලා බලයක් දෙන්න බැහැ ඊට පස්සේ දැන් රහන ප්‍රශ්න කියන නේද ඊට පස්සේ හරි ඊට පස්සේ ඊට පස්සේ ඔයාට තේරුණා එල්දි පොදුයි පොදුපත ගණිතයේදී වරහන විතර ගැනීම පට්ට වැදගත් හරි එතකොට එල්දි එක ගත්තට පස්සේ x 3 මොනි බලය ලඟම තුරදී වෙනම සීමාවක් LG අතුල වරහන් එකතු කිරීම වැඩි කිරීම නේද දෙන්න ලඟු අතුල වෙනම සීමාවක් එකතු කිරීම වැඩි කිරීම ගන්න ඇහිලා ඇහිලා එපා වෙලා පුළුවන් නේ හරි අදයන x3 මේ බලය 96 සමාන 9 වර්ගයේ වරක් 4 හරිද 9 වර්ග කරා 4 දැන් මොකද කරන්නේ 96 වැඩක් නැහැ නේ x වල 3 බලය ගන්න x වල 3 බලය නැහැ x වල නම් මොකද නැහැ මම දෙපත්ත 96 බෙදුවා නියම දෙපත්ත 96 බෙදුවා එතකොට කට සුළු වුණාම x වල 3 බලය සමාන 82 කට දෙන්නේ 20 හොඳ පහනින් ඉන්න. තවදුරටත් මේක සුළු වුණාම 20 කට දෙන්නේ 20. දැන් ඔබ තීරණයක් ගත්ත දෙන්න ආව පස්සේ මේකත් 3 බලයක්. මේ ගාන ඉස්සරහට යන්න දකුණු පැත්තත් යම් කිසි ඉලක්කමක 3 බලයක් විතර හොඳයි. වැඩි කරා. 20 කියන්නේ මෙලවර බලව මෙලවර මතකයක්. විභාගෙදී එහෙම හිතන්න හරි. මෙලවර මතකයක්. ඔබ වම් පැත්ත 3 බලයක්ම විභාගෙ දෙන්නවා හරි. දකුණු පැත්තත් 3 බලයක් විතර හදන්න. මේ තීරණ වලින් ගන්න හරි. දැන් මට මේක ගාන හදලා ගන්න පුළුවන් මම. එහෙම ලිව්වා මේක මෙහෙම නම පුතා මෙතන මෙතනින් මෙතනට යනවා මෙතනින් මෙතනට ගියා ඔන්න පුතා අපිට ආව x සමාන 1 ගන්න එහෙම අර තුසන් ලියාගන්න එතන මොකද වෙන්නේ පුළුවන් වගේ දේ තමයි විභාග දැනවල මම කිව්වේ
හරි මම එහෙම එකක් ක්ලේම් කරන්න හරි එහෙම එකක් ක්ලේම් මම කරන්නේ මම හිතන විදිහ බලන්න ගාන හදලා දෙන්න පුළුවන් නම් හොරේ කිව්වට ගාන දන්නම හරි හිතන විදිහ කරන්න තමයි අමාරු මම කරන්නේ රයිට් එතකොට මම හැදේ කතාව කරනවා එක සමානක උත්තර දැන් ඒක රචන ප්‍රශ්නයකට දැන් යන්න රචන ප්‍රශ්නයකට මොකද කියන්නේ ගේමක් අල්ලමුද රයිට් රචන ප්‍රශ්නයකට යමුද සර් ගිය පාර ටැබ් ටෙස්ට් එකේ ගණන් තියෙන දවස මතක් වෙද්දි බය හිතුණා කියලා අතන කියන්නේ ගිය පාර ටැබ් ටෙස්ට් එකේ දැන් මම දන්න කෙනෙක් මතක් වෙද්දි බය හිතුණා පේපර් එක හම්බුණාම ඇඬුණා සර් ඇඬුණා කියලා අතන ඇඬුණා හරි සර් ක්ලාස් එන්න පටන් අරන් හරි ඒ කියන්නේ මම දැන් මාස 3ක් කරා ගිය පාර ටැබ් ටෙස්ට් එකෙන් තමයි ඇහිලා තියෙන්නේ හරි දැන් මාස 3ක් කරනවා කියලා දාලා තිනවා මේ පාර එහෙම බයක් දැනෙන්නෙත් නැහැ කියලා අතන මේ පාර ඒකක් ගන්න පුළුවන් වෙයි කියලා ලොකු විශ්වාසයක් තියෙනවා දිනවා මගේ ගණන් වලට තියෙන බය නැති වුණා නැති වුණේ සර් නිසා අසන්න ගොඩක් පිංක දා තිනවා හරි يعني මේවා සිරාවටම සතුටේ මේ මැසේජ් දැක්කම මම උඹලට කියන්නේ මොරල් එකක් ගන්න මොරල් එකක් ගන්න මේ අපේ රෙජිස්ටර් ක්ලාස් එකේ නම් මේ මොරල් එකක් ගන්න මම උඹලට දාන්නම් මේ එරුවන් කියපන් හරි එරුවන් දාන්නම් හරිද ළමයි දාපු අදහසක් හරිද රයිට් يعني මොරල් එකක් ගන්න يعني තාම මැච් එකක් ගහන්න පුළුවන් හරිද මොකද අපි මහන්සියන සිරාවටම මහන්සියන හරි උදේ අවසන් වෙනවා වැඩ කරනවා දන්න කට්ටිය දන්නවනේ right hi දැන් යන්න ඉන්න රචනා පස්සට ඉතින් මොකද කියන්නේ හරි කට්ටේ මොකද කියන්නේ දැන් ත්‍රිකෝණ විදියෙම ඉගෙන ගන්න නැතිනේ අපි පටන් ගන්නවා ඉස්සර අර රයිට් බලා දැන් ඉන්නවද නේද ගණන් ලේසි එකක් දාන්න පුළුවන් කියලා ගණන් ලේසි එකක් දා ඒක දාන්න පුළුවන් කියලා දැන් ඉන්නවනේ ත්‍රිකෝණ විදියෙම කරපු කට්ටිය දන්නවා ඒකක් පුළුවන් පුළුවන් වේද පැයිද කියලා ඉගෙන ගන්න නැතිනේ ත්‍රිකෝණ විදිය මට තාසේ ඉගෙන ගන්න ත්‍රිකෝණ විදිය ගන්නවා බලමන් කොහොමද ගන්නන්නේ කියලා රයිට් හරි දැන් යනවා ඊළඟ කතාවට දැන් යනවා ඊළඟ කතාවට හරි දැන් යනවා ඊළඟ කතාවට ඊළඟ කතාව මෙහෙම කතාවක් ඊළඟ කතාව මෙහෙම කතාවක් හොඳට ආන් ඉන්න ඕනේ දැන් මම උගන්වනවා හරි මම උගන්වනකොට හොඳට ආන් ඉන්න ඕනේ දැන් රචනා ප්‍රශ්න දාන්න හදන්නේ රචනා ප්‍රශ්න දාන්න හදන්නේ හරි රචනා ප්‍රශ්න දාන්න හදන්නේ අනිවාර්යෙන් සුපර් මැච් එකක් ගහන්න ඕනේ අනිවාර්යෙන් සුපර් මැච් එකක් ගහන්න ඕනේ හරි සුපර් මැච් එකක් ගහමු හරි රයිට් මෙන්න ඊළඟ ගාන ඊළඟ රචනා ප්‍රශ්නේ මොකද කියන්නේ පැය තුනක් අදිමු නේද තා පොඩි වෙලාවයි පැය තුනක් අදිමු රයිට් හරි දැන් ඊළඟ කතාව සර් ෆුල් ප්‍රෝග්‍රෑම් එකට සම්බන්ධ වෙන්නේ කොහොමද ෆුල් ප්‍රෝග්‍රෑම් කියන්නේ බාපන් පැය 100 ෆුල් ප්‍රෝග්‍රෑම් හරි පැය 100 ෆුල් ප්‍රෝග්‍රෑම් මේ නම්බරේ මැසේජ් එකක් දාන්න රයිට් විස්තර ටික දෙන්න හරි දැන් යනවා ඊළඟ කතාව හරි ඊළඟ කතාව හරි රයිට් අබ්දුල් මහතා තම වාර්ෂික ආදායම සඳහා පහත වංගු ව්‍යාපාරට ආදායම් බදු ගෙවයි නා අබ්දුල් ගෙවනවා බදු ටිකක් අබ්දුල් කලාම් රයිට් බලන්න පොඩක් නහර කාර සෙට් එකක් ඉන්නේ බං හරි දැන් 2000න් පස්සේ පුදුන ආයේ මම කතාවක් නෙමෙයි හරි يعني උඹලගේ වයස වල සෙට් එක බං ඉන්නව නේද අර අර හෙල්මට් එකෙන් ගාලා මරලා දාලා තිබ්බේ බං හොස් එක බල එහෙමද එහෙනම් බලත් එහෙමද ඒ කියන්නේ වැඩි හිටියෙක්ට එහෙම වැඩි හිටියෙක් නේ බං පොළොව දැන් සාමාන්‍යයෙන් බං හොඳ මුරාල්ලයක් තියෙන පොළොට ගාවක මවුලක් නැහැ අන්ට වයසක මිනිස්සුන්ට බං ආවද නැද්ද ඌ අර කොල්ලෙක්ට ගැතුලා මං ඒවත් තනින් ඉඳහම ඒක වෙනම කතාවක් පොළොට ගැතුලා හෙල්මට් අරගෙන එකෙක්ට ගහන්න ගොම් පොරවල් බං හරි චීත් කැලේ වරන් අපේ නේද කිසි මොරල්ලක් පේන්නේ නැහැ හරිද මෙහෙම එහෙම ගොම් මොරල් ගන්න ඉපා මං හරි මොකද ඒක උඹලා තමයි කැලේන්නේ බං ඊගෙන දැන් අපල හිතුවට එන්නේ නැද හොඳ මොරල්ලක් තියෙනවා කියලා දැන් බොන කට්ටි ඉන්න මට ස්ටේටස් බලන්න දෙයක් නැහැ හරි මැච් එකක් දවසර ඊගෙන මැච් එක දවසර ස්ටේටස් බලන්න දෙයක් නැහැ මේ ඒගොල්ලෝ ඉස්ටේටස් දානවා අර දීපු මොකක් හරි ඒ මොඩල් එක හරි මොකක් හරි ස්ටේටස් දානවා මේක ඉස්සක් වෙනවා මම වෙන බයිට් එක දෙනවා ඊට පස්සේ මේ මම සේව් කරන් දෙන සඳුන් පුතා ග්‍රේඩ් 9 කියලා සඳුන් පුතා ග්‍රේඩ් 9 ඌ දාන ෆොටෝ වල මොකක් ස්ටේටස් හරි හරිද නේද ඒ වගේ වෙලා තියෙන බලන්න දැන් එතන ඒ වගේ කතාවක් මට පේන දුනා ඔය කියන්නේ දැන් සාමාන්‍ය මට 1500 කට විතර මට පේනවා හරි මගේ ස්ටේස් බලනවා 1500 ඒ උන්ගේ මට පේනවා දරණන් දැන් මට බලාදියා මෙරම් බරුව පස්සේ ඉච්චන හොඳක් නෙමෙයි පේන්නේ. කියන්නේ බලාට උපදෙස් ලැබිය යුතුයි. නැත්තම් බලාට යම් කිසි දෙයක් තාම හිතා ගන්න අමාරුයි. මොකද සමාජය කියන්නේ මොකක්ද කියන එක තාම සෙට් වෙලා නැහැ.
හරි තාම සෙට්ලන සමාජය කියන්නේ මොකක්ද කියලා. ඒක ප්‍රශ්නයක් තියෙනවා බලන්න. හරි එතකොට බප්පෙ නිකන් චාර්ලට කරගන්න එපා. මොකද බලා දැන් ගමන් මේ කොල්ලෝ ටික වැඩන්නේ නැහැ. ඉතින් සුන්ට ජීවිතේකුත් නැහැ අලුත් මැරෙලා. හරි හරිද? ඒක වලි වලට කියලාගෙන කිසි තේරුමක් නැහැ බා. දැන් ඔය කාලේ අපිත් වලි වලට ගිහින් දෙනවා නෑ කියන්නේ නැහැ. දැන් මාස මාදෙක් පස්සේ මරණ අහිංසකයි බා. ප්‍රශ්නයක් නැහැ. මම අහිංසකයිනේ. අවුල නැහැ. හරි. එහෙමයි කතාව නේ කියනද? හරි. එතකොට මේ මට ඇති දෙයක් තියෙනවා. බර ලැබි දෙයක් තියෙනවා වලියට කියනවා. දැන් අපි අත්දැකීම් දෙන්නේ ලැබිසියක් නැහැ. නිකන් මුටි කෑවට ගෙරුවා. මුටි කෑවට ගෙරුවා. ලැබිදක් නෙයි. මුටි ගහනකොට විතරයි. දැන් බලි වලට අරන් දැම්මා. අරුට ගහනකොට කොහොමද කියනවා අපි. මුටි කෑවට කොහොමද දෙනවා? හරි. ඒ යා ලැබිච්ච දෙයක් නැහැ. ඉතින් තේරුමක් නැති විතරස් යන්න එපා වැඩක් නැහැ. චීත්තන් කියවට සෝරි වද. රයිට්. ඒ කියන්නේ මේ තේරුමක් නැති වැඩක් නැහැ. බලෙන් කියන්නේ තේරුමක් නැති වැඩක් නැහැ බාහන්. ගණන් දැම්බලට බං අවුරුදු 16 අවුරුදු 15 කියන්නේ යම්දු දෙයක් හිතන්න පුළුවන් අතරම අවුරුදු 15 16 කියන්නේ ගොඩක් පොඩි උනේ නෙමෙයි මොනවා හරි දෙයක් හිතන්න පුළුවන් නේද දැන් බලා ඉස්සරහට මං ඉතුරුම ඔබලා ගෙදර වැඩිමලා නා ඔබලා ගෙදර වක්කීම ගන්න ඕනේ බං අන්තිම වක්කීමක් තිබුණා ගෙදර අවුට්පුට් එකක් එයක් බං ගෙදර වක්කීම ගන්න වැඩිමලා ගුවර පස්සේ අය කිසි කතාවක් නැහැ වැඩිමලා ගුවම ගෙදර සම්පූර්ණ දවසක ගන්න මම ගෙදර පවුලේ බර කඩන එතකොට දැන් ඔබලා හැදින්න ඔය විදිහට නහරි මත්ද අරගෙන ඒ වගේ බීය හරි මක් හරි දැන් ස්කෝල වලින් එනවනේ මම කොච්චර ස්කෝලෙන් අහුවෙත් බලනවා හරි දැන් බලගිය ඔය ඔය පටය තොල පොඩක් පාලන මහමඩ කිදැයි බල කවුද කියලා ඉතින් එහෙම තේරුමක් නැහැ බලා දැන් ඔබ හිතනකොට යකෝ විශ්වාස කරනවා අපේ කැම්පස් එකෙත් ඉන්නවා උන්ට තාම නවත්ත ගන්න බෑ ඔය කරන්නේ ඔබ හිතනවා ඔය ඒ කාලේ ඉඳලා තාමත් කරන්නේ නැහැ හරි ඒකත් ඒක නතර වෙන්නේ නැහැ උන්ගේ දිය වෙලා සම්පූර්ණ නැතිවයි ඉස්සරහ ඊයන උතර චුට්ට පටන් ගන්නදී ඉස්කෝලේ ආව ගමන් නැත්තේ තාම යවන්න මොදේ පාදර ඇටලු ආවොතම ඒක ඊට පස්සේ යා ඊට පස්සේ ඉන්නවලට තුන්ට වань එක්සෑම් එකේ නම් තුන්දේ ඕනි දැන් නිකන් ගොනික් වෙන්න එපා ඒක ඉවරයක් නෑ බා කුණුත් කියලා ඒක ඉතින් ඕනි ඉතින් කරන්න දෙයක් නෑ නේද හරිද ඉවරයක් වෙන්නේ නෑ බල මන්ත්‍රේ පාදයන් බල හිතනවා තේ ගොන ගාන මොරාලයක් එනවා නේද වැඩක් නෑ ඒ මොරාලේ වැඩක් නෑ දවසක් කෙලවෙනවා ඔය මන්ත්‍ර වලට ඇබල්ච් හැම එකම ඔය පොඩිට පටන් ගත්තා වගේ නේද එක මාට මොකක්ද ලොකු කර පටන් ගත්තේ නේ මට පටන් ගත්තා දැන් ටිකට ගන්නේ ඉන්න කොට දෙන්න බෑ මම ඉතින් ඊට පස්සේ ඊට පස්සේ ඒ ඊට පස්සේ ගත්තා මම නිකන් දැන් බලේ තාම තමයි මට මොකක් හරි දැන් ඕනේ නැහැ මන්දර ඕනේ නැහැ මට අමාරුයි මම දැන් ඔයක හොරි මයි ඒක තාතල් එක නැත්තම් තාතල්ේ මොකරි පින් දැන් බලාගෙන නැත්තම් ඊට පස්සේ මොකරි කකරි කරගෙන ඉන්න ඊට පස්සේ තාතල් එක එරම් කිව්වා නිකන් අර බොණේ කිව්වා නේද රයිට් ඒතර මේ කතාව හරි මේක ගානක් මම දාන්න හදන උද ගානක් වාර්ෂික ආදායම වාර්ෂික ආදායම රුපියල් වලින් තියෙන්නේ හරි මේ එක්සෑම් අරගෙන ඉඳන් මේ මම පොඩි කට්ටක් කන්න බලවනේ හරි ඉත ඒක ප්‍රයෝජන ගන්න ඊට පස්සේ ආදායම් බදු ප්‍රතිශතය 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 මෙන්න මේ කතාවක් කියනවා පළමු මේ ගන්න අනිවාර්ය සෙට් වෙයි පළමු ලක්ෂ පහ බද්දේ නිදහස් ආ ගොඩ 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 පළමු ලක්ෂ පහ බද්දේ නිදහස් ඉතින් ඔව් ඊළඟ ලක්ෂ පහ ට ඔන්න බදු ගන්න 104ක් ඊළඟ ලක්ෂ පහට තායි බදු ගන්න. ඒ කොච්චරද? ඊළඟ ලක්ෂ පහට ආයි බදු ගන්නවා. ඊළඟ ලක්ෂ පහට තායි බදු ගන්න. ඒ කොච්චරද? 100ට 8ක්. ඒ කොච්චරද? 100ට 8ක් ආයි බදු ගන්නවා. 100ට 8ක් ආයි බදු ගන්නවා. එතකොට අපෙන් අහනවා දැන් මේ මොකද්ද? අබ්දුල් මහතාගේ ආදායම් බදු. හරි? හරි. මේ තියෙන අබ්දුල් මහතාගේ වාර්ෂික ආදායම සඳහා පහත වගුවකට ආදායම් බදු ගෙවයි. හරි? මෙන්න මෙතන උඩින් ලියා ගන්න. හරි අබ්දුල් මහතා ගෙලියා ගන්න අබ්දුල් මහතාගේ අබ්දුල් මහතා තම වාර්ෂික ආදායම සඳහා පොඩි පොඩි වාක්‍ය පොඩි වාක්‍ය හරි අබ්දුල් මහතා තම වාර්ෂික ආදායම ගැන ලකුණු තව යම් කිසි ප්‍රමාණයක් කරන් දෙන්න රතන අවශ්‍ය අබ්දුල් මහතා තම වාර්ෂික ආදායම සඳහා පහත වගුවේ ආකාරයට ආදායම දු ගෙවයි ආදායම සඳහා පහත වගුවේ ආකාරයට
පහත වගුවේ ආකාරයට ආදායම් මදු ගෙවයි. ආදායම් මදු ගෙවයි. ආදායම් මදු ගෙවයි. හරිද? ඔව්. ඔන්නම නිකම් පොඩි පරිසයක් ගහලා දෙන මොඩලෙ. ඊට පස්සේ අපෙන් අහනවා මෙන්න එහෙම. අබ්දුල් මහතා අපෙන් අහන මෙන්න මේ. අබ්දුල් මහතා මෙන්න මේක ලියලා අබ්දුල් මහතා අනිවාර්යෙන් ගේම ගන්න මේකේ. අබ්දුල් මහතා ව්‍යාපාර වලින් වසරකට 607000ක් ආදායම් ලබන අතර. අබ්දුල් මහතා ව්‍යාපාර බිස්නස් කරනවා. ව්‍යාපාර වලින් අබ්දුල් මහතා ව්‍යාපාර වලින් රුපියල් 607000ක් ආදායම් ලබන අතර. රුපියල් 607000ක් ආදායම් ලබන අතර. 607000ක් ආදායම් ලබන අතර ආදායම් ලබන අතර ආදායම් ලබන අතර 607000ක් ආදායම් ලබන අතර ඊට පස්සේ රැකියාවෙන් මාසිකව රැකියාව බුක් කරන මිනිස්සු එක රුපියල් 40000ක් ගන්න බලලා බිස්නස් කරනවා නැත්නම් ගොඩක් බෑ ලංකාව බිස්නස් කරනවා මේ රැකියාව බුක් කරනවා වැටුපක් ලබනවා 40000ක වැටුපක් ලබනවා පොඩි කට්ටක් කන්න ලංකාවට ගොඩක් හරි 40000ක වැටුපක් ගොඩ යන බෑග් එකක් නෑ ගොඩ ගිමිසු ඉන්නවා වැටුපක් ලබනවා හරිද රයිට් ඔන්න කතාවක් කියන්නේ අතරට ඇකියාවේ මාසික රුපියල් 40000ක 40000ක වැටුපක් ලබනවා අපේ ගහම පළවෙනි පස් සීටි ප්‍රශ්නයක් මුලින්ම අහන්නේ අබ්දුල් මහතා තම රැකියාවෙන් වසරකට ලබන ආදායම කොපමණද සීගිතිස ප්‍රශ්නයක් අබ්දුල් මහතා සීගිතිය අහන්නේ අබ්දුල් මහතා තම රැකියාවෙන් අබ්දුල් මහතා තම රැකියාවෙන් අබ්දුල් මහතා ඕකට උත්තර ගන්න තංගල තම රැකියාවෙන් විභාගදී අහන්න පුළුවන් ප්‍රශ්නේ රැකියාවෙන් වසරකට ලබන ආදායම කියන්න අබ්දුල් මහතා තම රැකියාවේ වසරකට ලබන ආදායම සොයන්න වසරකට ලබන ආදායම සොයන්න වසරකට ලබන ආදායම සොයන්න අබ්දුල් මහතා තම රැකියාවේ වසරකට ලබන ආදායම සොයන්න ඊට පස්සේ දෙවෙනි කරාද ඉස්සෙල්ලා පළවෙනි කරාදලා ඉන්න මම දෙවෙනි කරාද ඊට පස්සේ ඔහු වසරකට ලබන මුළු ආදායම අනුව ගෙවිය යුතු ආදායම මත ඉඳලා සොයන්න ඊට පස්සේ දෙවෙනි කරාද අහනවා දෙවෙනි කරාද අහනවා ඔහු වසරකට ලබන මුළු ආදායම ගණන් දෙකයි මේ කොටසු තියෙන්නේ මේ කොටසු තියෙන ගණන් දෙකයි ඔහු වසරකට ලබන මුළු ආදායම අනුව වසරකට ලබන මුළු ආදායම අනුව වසරකට ලබන මුළු ආදායම අනුව ලබන මුළු ආදායම අනුව වසරකට ලබන මුළු ආදායම අනුව වසර ලබන මුළු ආදායම අනුව අපේ අහනවා ගෙවිය යුතු ආදායම මුදල් දුරස යන්න අනුව ගෙවිය යුතු ආදායම මුදල් දුරස යන්න ගෙවිය යුතු ආත් මැච් එක ගහන්න හරි සුපිරියට හරි වැඩි ලස්සන කරගෙන නේද අනුව ගෙවිය යුතු ආදායම මුදල් දුරස යන්න ගෙවිය යුතු ආදායම මුදල් දුරස යන්න ලස්සන අටි කරගෙන නේද ආදායම මුදල් දුරස යන්න කොට හොරුන් පැත්තේ ළමයි ඉන්නවා නම් අහගෙන හොරුන් කිට්ටුව හොරුන් පැත්තේ හොරුන් අමාල දෙනවා නැති හිට සිල්පේගේ දින පන්ති හරි දැන් මේක නතර ඉක්මන සිල්පා වර්ණ සිල්පා හරි සිල්පේගේ දින උදේ 8ට ඉන්න 11 අවසර ඒ ක්ලාස් එක 11 අවසර ඒක මේක නතර විශේෂත්වය තමයි දැන් පිටේ ක්ලාස් එක කවදාවත් දාන්න සිලබස් එක පාර කරලා නැහැ දීන්නේ බලන්න ඕන අන්තිම කාලේ සිලබස් එක පිටේ ක්ලාස් එක පාර කරන්න ඕන කියලා කවදාවත් බැහැ සිලබස් එක බැහැ මට හැමදාම ගෙන්න හොඳ නැහැ හැබැයි මගේ තියෙන බං ගැටි නැහැ කිසිම මගේ කිසිම ගැට්ටක් නැහැ පිටේ ක්ලාස් එක ළමයින්ට ඒ කාර්ඩ් එකෙන්ම ඔල්ලේ ක්ලාස් එකට පැය 100ක් වෙන්න පුළුවන් හරි ඒවා රෙකෝඩ් මම යවනවා ඒවා රෙකෝඩ් මම උන්ට යවනවා හරිද එතකොට ඒ කියන්නේ මේ සිල්පෙකට කවුරු හරි කරන ඒ කාර්ඩ් එකෙන් පැය 100ක් වෙන්න පුළුවන් ඔල්ලෑන් හරි ඔල්ලෑන් එකට දෙන්න පුළුවන් හරිද එතකොට ඒගොල්ලන් අර කිසිම තාස්සේ කවදාවත් නම් මේ අන්තිම කාලේ රෝපර ගේමක් ගහලා දෙන්න බෑ අන්තිම කාලේ ගේමක් ගහලා දෙන්න බෑ එතකොට කිසිම තාස්සුන් අනිවාර්යෙන් ගේමක් ගහන්න බෑ එතකොට ඒගොල්ලන්ට අර ගැටි නෑ ඔල්ලෑන් තාස්ස වෙන්න පුළුවන් ඒ කාර්ඩ් එක කාම් එකම හරි එතකොට ඒගොල්ලෝ අනිවාර්යෙන් මේ උදේ 8 වෙද්දී හොරන සිල්පෙකේ වර්තා කරන්න ලොකු මැච් එකක් ගහම හරි right හරි දැන් යනවා ඊළඟ කතාව දැන් යනවා ඊළඟ කතාව හරි මේක මොකද්ද පළවෙනි කම උත්තරේ අබ්දුල් මහතා තමයි කියන්නේ මුසල් ලැබන ආදායම අපි දන්නවා 40000යි මොකද්ද මාසෙට ඉතින් 40000 12 හැංගට කරන්නේ ඒක වසරකට ආදායම නේද වසරකට ආදායම වෙනවා කියද 40000 වැඩි කරන්න 12යි 12සරක් අතරම කියද 48යි 12සරක් අතරම 48යි
right එතකොට තව බිංදු හතරක් තියෙනවා 1යි 2යි 3යි 4ක් හරිද right එතකොට හාමස් අසු 10ක් වෙනවා වසන ලබන ආදාය දැන් මේ මොකද්ද කියන්නේ ඔව් වසන ලබන මුළු ආදාය මුළු ආදාය මේ අමුතු වශයෙන් මුළු ආදාය අනේ මේ මනුස්ස රස්සාවක් කරලා හොද්ද හොද්ද හාමස් අසු 10ක් මේ මනුස්ස බිස්නස් එකක් කරලා 6,000ක් කරනවා හොද්ද අන්න දෙවියන් එකතු වෙන මොකද කියන්නේ අනේ වාචි දැක්කම සෙකින් කරනවා මේ වසර ලැබෙන දෙබර දෙකම ගන්න කියලා විමල් නෝදනවා ගන්න කියලා එම්බන්ගල රකින්න එහෙම ගන්න කියන්න එපා හදන්න නේද අපි මේක කියලා තන ඉඳලා හිතන විදිහ ඉඳලා මේව ගහනවා හරි එමෙ කියනවා නම් තේරෙනවා අල්ලගෙන මුළු වාදයෙන් මට මේක කටකලා මුළු වාදම ගන්න වෙයි ගන්න දැක්කම අතන මේ දෙක තුනම හරි දැන් එහෙම තීරණ ගන්න හැටි ඉගෙන ගන්නවා හරි ගන්න කියනවා මුළු ඔහු වසරකට ගන්න මුළු වාදයෙන් කියන්නේ මුළු වාදාව හොයන්න වෙයි නේද හාරලා සුදාක් මට බලනවා හයලා සුදාක් බිස්නස් වලින් ලබන ආදායම ආදායම හරි ඔය බඳු ගන්න ආදායම නම්ද ලාභෙත් නෙමෙයි කවුරු මිනිස්සුන්ට ලොකු මැච්චක් ගහගෙන ලොකු ආදායමක් ලබන එක හිතන්නකෝ හැබැයි යාට ලාභයක් නැති ලේ කවුරු බිස්නස් එක හැදෙන ආදායම විතර හැබැයි බඳු ගන්න හරිද බේසික් නේ හරි බඳු ගන්න හරි එතන කතාව තේරෙනවා කතාව තේරෙනවා එතකොට අපෙන් අහන්නේ දෙක එකතු කරාම මුළු ආදායම එනවා හැබැයි මුළු ආදායම එනකොට පස්සෙ මොකද වාම මෙන්න මේ චාර්ට් එක දමනවා ලක්ෂ 5000 6,80,000 8 8 15 එකක් ඉතුරුයි. අතට පහල එකක් ඉතුරුයි. 6 4 10 1 11. එතකොට 11,50,000 ගන්න. 11,50,000 මුළු ආදායම නේද? 11,50,000 ගන්නවා. මුළු ආදායම රුපියල් වලින් ගෙනවට 11,50,000 මුළු ආදායම මට එනවා. නේද? 11,00,000 පෙරට 11,50,000 ගන්නවා. ලක්ෂ 11ක් තියෙනවා 11,50,000 තියෙනවා. දැන් තව 150,000 ඉතුරුයි. එනවා
ආයි වාක්‍යයක් නේ වාක්‍ය ලියන්න ඕනේ නැත්නම් මේ සඳහුවේ දැක්කින් දන්න තියෙන ලකුණු දෙන්නේ නැහැ. හරිද? හදන විදිහට යනවා. එතකොට මම කියන වාක්‍ය ඊළඟ ලක්ෂ පහට sorry ඊළඟ 150,000ට ඊළඟ 150,000ට වදු මුදල. එහෙනම් මොකද කරන්නේ? 150,000 වැඩි කරන්න CN නේද? ඊටස් මත වැඩි කරන්න මෙති 108. ඊළඟ කොටසට 108 ගන්න 108. හරි මේ වෙන්ද කැවෙනවා. කොහොමද එනවා? 15ක් අටක් දෙන 8 5 4 4ක් ඉදරුනේ 8ක් 8යි 4යි 12යි. ඒක 8 5 දැන් වැඩි කරාම 120යි. තව බිංදයක් එනවා. තව බිංදයක් එනවා. ඒකට 1508 වැඩි කරාම 12යි වෙනවා. අනේ අපෙන් අහන්නේ මේ දෙකේ එකතු කරන නේද? අපෙන් අහන්නේ මුළු ආදායම බඳුනද? එහෙනම් අපි 2,05,000 බඳුන ගන්නවා. ඊළඟ ඉතුරුට කොටස තමයි බඳුන ගන්නවා. ඔය දෙක එකතු වෙනද මුළු බඳුනද? හරි මේසේ. විභාග අනිවාර්යම අදාළ නේද? විභාග අනිවාර්යම මැච් එක ගහනවා නේද? හරි. එහෙනම් මුළු බඳුන දෙන නම් මේ දෙක එකතු කරාම 210 20000 එකතු කරාම 210 20000 එකතු කරාම රුපියල් 30000 වෙනවා. 210 20000 එකතු කරාම රුපියල් දෙදායි වෙනවා. දැන් යන් ඊළඟ කතාවට විභාග අනිවාර්ය මැච් එක ගන්නවා නේද? රයිට්. ඊළඟ කතාවට යන්න. අනිවාර්ය මැච් එක ගන්නවානේ. හරි. ඊළඟ කතාව. හරි. ඊළඟ කතාව. මන්න ඊළඟ ගාන. රයිට්. මෙන්න ඊළඟ ගාන. හරි. ගෙමක් ගහමු. අර කොල අපි ලකුණු 10 පස්සේ තමයි දෙකට මැදේ කුල ගාණක් ඇදුවා මතකද? තඩි කුල ගාණක් ඇදුවා. හරි මට මෙන්න මේක හදලා දෙන්න ඉස්සෙල්ලා. මං ගාණක් දාන්න මට මේක දාන ගාණ හදලා ඕනේ. හරි පොඩි ගාණක් දෙන්න. පොඩ රිලැක්ස් වෙන පොඩි ගාණ. පොඩ්ඩක් රිලැක්ස් වෙන ගාණක් දෙන්න. රයිට්. සුට්ටක් රිලැක්ස් වෙන ගාණක් දෙන්න. හරි. හරි දැන් යනවා ඊළඟ කතාවට. දැන් යනවා ඊළඟ කතාවට. හරි. රයිට්. නියමයි. දැන් ඊළඟ කතාවට. දැන්තෝ මම හැබැයි සිරාවට මම දැන්තෝ මම පැය දෙකහමාරක් වැඩ කළා දෙනවා. පැය දෙකහමාරක් වැඩ කළා දෙනවා හතරමාර ඉඳලා. හරි. විලාව දැන් 10 ට පිටුයි. මට සිරාවටම කියපලා දැන්තම පැය දෙකහමාරක් වැඩ කළා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලොකු වෙලාවක් පැය දෙකහමාරක් ඉඳලා සාපුවට කියන්නේ නැති. අන්න ඇතුව මෙතන වැටි කරගෙන යනවා කැති. හරි දැන් මම දැක්කද මම මෙතනින් එහෙනවා දැක්කද? අඩුමතරමින් මම වතුර කුරක්ක්ක් බොරව දැක්කද බලා. හරි එතකොට මම මහන්සි වෙනවා මම සිරාවට මහන්සි වෙනවා එතකොට දැන් මෙතන ඒ වගේම කට්ට කාල වැඩ කරන්නේ නැති කට්ට කාලෙට ගේම ගහගෙන යනවා නැති හරි මට කියවල ක්ලාස් එකේ ගැන මොකද හිතන්නේ හරි අපේ ක්ලාස් එකේ ගැන මොකද හිතන්නේ මම ගන්න විදිය ගැන මොකද හිතන්නේ හරි මට අනිවාර්යයෙන්ම පොඩි වචනයක් ඕනේ මට වචනයක් ඕනේ ක්ලාස් එක හොඳ නැත්නම් ඒක කියන කිසරක් නැහැ හරි වාතාව ක්ලාස් වල නැහැ නැති ඒ කැමරේ මම අහන්නේ මගේ ක්ලාස් එක කොහමද හරි වාතාවේ ඉතිරි මාස දෙක තව මාස දෙකක් ක්ලාස් එකේ තියෙන වාත අනිවාර්යයෙන් මැච් එක ගහන්න පුළුවන් වේද මෙතනට ආව මට යන්නේ හැම දෙයක්ම මට දැනගන්න ඕන. මට හැම දෙයක්ම දැනගන්න ඕනේ. කෙටි කෙටි මැසේජ් එකක් දේවා, එක දිග මැසේජ් එකක් දේවා. ඒක ඔයා ගන්න ආස. මම දැනගන්න කැමති මම සාර්ථකද කියලා. ඒක දැනගන්න පුළුවන් කියලා ඔයාලගේ වචනේ. හරිද? හරි. මොකද ඔයා දෙන අදහස් වලින් තමයි අපි ඉස්සරහට යන්නේ. හරි. සමහරක් විට ඔයා අදහස් එක මෙහෙම නැතුණා. මොකද මම ඔයාගේ ඉලක්කෙන් මත මම ගාවට ආවේ ඒ අපරාධ දැනගත්ත අයින්න. ඉතින් පස්ස අපි දෙන්න සම්බන්ධ කරන්නේ. මම ගාවට ආවේ ඒ අපරාධ දාන්න. හැබැයි ඔයාගේ අදහස් කියන්න මම ගන්න හදාගන්න. හරි එයා මම අනිවාර්යෙන්ම මංගල සිඳු ගාලා අනිවාර්යෙන්ම මම එක තියා ගන්නවා හරි දැන් යනවා ඊළඟ කතාවට සෙට්ටෙමුද ඊළඟ කතාවට ජය වේවා හරි මට මෙන්න මේක අගේ හොල දෙන්න පොඩි ගානක් දෙනවා ආයි අගේ සොයන්න මෙන්න මේක වල දෙන්න රයිට් ලොග් 10 පාදයට 25 ලොග් 10 පාදයට 25 දන ලොග් 10 පාදයට 4 ලොග් 10 පාදයට 4 මෑන් අඩු කරන්න කියන්නේ ලොග් 10 පාද 4 මේක. මෑගෙන් අඩු කරන්න කියන්නේ. හරිද? ඔන්න ඔය පොර පටස්ට උත්තර හදලා දෙන්න. වැඩි වෙලා නම් ගන්න බෑ. තව වැඩ තියෙනවා කරන්න. රයිට්. සර් මේ කරන වැඩේ නම් ගොඩක් හොඳයි සර්. කරන හොඳ දේ. හරි ප්‍රතිඵල තියේ කොහේ හරි සරි දා දෙනවා. අනිවාර්යයෙන්ම. හරි. රයිට්. අනිවාර්යයෙන්ම මම ක්ලාස් කරනවා නම් ඒ අකු විතරක් මම තරනවා තමයි. එක ෂුවර්. බ්‍රෑන්ඩ් එකක් වෙනවා හරි. වෙනවා පැත්තෙන් දෙනකොට බ්‍රෑන්ඩ් එකක්. මම මහන්සිනවා හරි. මම මහන්සිනවා නැත්තම් මට මෙච්චර මහන්සිනු දෙයක් නැහැ බා. නැත්තම් මගේ පාඩුව වෙන්නේ නැති මම මගේ පාඩුව වෙන්නේ
හරි බඩ එක්සෑම් එක ලඟ වෙනකොට අමාරු මට තේරෙනවා එක්සෑම් එක ලඟ වුණාට පස්සේ හරි බඩ අනිවාර්යයෙන්ම ලීඩ් දැන් දෙනකොට තමයි ලොකු සපෝට් එකක් දෙනවා මම හැමදාම සපෝට් එක දෙනවා දෙපාන්දර හැරෙනවා ඊට පස්සේ හැරලා පාන්දර හතර වෙනකල් පාන්දර තුනකට නම් හැරෙනවා හැරලා ඉතින් ක්ලාස් එක සෙට් කරගෙන ඊට වැඩ කරගන්න බෑ හරි ඒක සාමාන්‍යයෙන් බලා ක්ලාස් එක දිනවල ගැම්ම ඉස්කෝලේ යවලා හරි ගැම්ම වල ඉස්කෝලේ යවලා ඊට පස්සේ ආයෙ හවස 6ට එනවා සෙතර සපෝට් එක දෙනවා ඒක ඉතින් එහාට ගිහම මොකද දැන් දරොත් සපෝට් එක දෙනවා මොකද දැන් බලා සිගරස් එක කවර කරගන්න ඕන හරි ලකුණු 40 50 තියෙක් කරා 90 ට ගෙනයන්න ඕන හරි දැන් වාරි භාගයේ ඕලෙවල මේක දැන් මාරු භාගුත් තියෙනවා ළඟ ඒකට වෙනම සපෝට් එකක් දෙන්න බෑ ඕල් එකක් නෙමෙයි විභාගෙන්නේ ඕල් ලකුණු ගන්න වාරි භාගයට පුළුවන් වෙන්නේ නැහැ වාරි භාග ලකුණු නැත්නම් ඕල් කොහොමද ලකුණුන්නේ හරි ඒතරම හැම දෙයකටම බං බැලන්ස් කරගෙන 29 එකත් ඒ දාන වෙනම වැඩ ටිකක් හදන්න වෙනවා හරි ඉතින් අවසානයේදී මට ඇත්තම අරමුණ තියෙන්න බං අර මගේ ක්ලාස් එකට ආවට පස්සේ අර ගණන් වලට එකක් ගන්නවා කියන්නේ මේක කොහොමද වෙනවා මොකද මේ වෙන මහාංශයත් එක්ක කැපගැනීමක් එක්ක බං එක වෙනවා ඒක තමයි වෙන්න ඕන මට හරි විශේෂ නමයට මේ දාන්නවා. ඉතින් ඒකේ අවශ්‍ය වැඩ පිළිවෙල තමයි මට තියෙන්නේ. හරි. ඉතින් ඒක අනිවාර්ය වෙන වැඩ පිළිවෙලක් යනවා. ඒක කොහොම හරි ඒක වෙන්න මරමඩම chat group එකක් හදලා දෙනවා අපි. හරි. ඒ කියන්නේ study chat group. බලන්න දැන් සාමාන්‍යයෙන් බට ගණන් කරන්න ගියාම පස්සේ වදින්න බෑ හැමෝටම ගණන් කරන්න. එහෙම නැත්නම් අපිට ඕන තරම් ගණන් ගන්න එක අපිට. ඕන තරම් ගණන් ගන්න. ඕන තරම් ගණන් ගන්න තමයි හදලා දෙනවා. ඒක පොරවල් හදලා දෙන class. class එකේ පොරවල් හදලා දෙන දවස් කරනවා. ඒ ලකුණු CNC දාලා ඉන්න ඕනම දාලා අමමට දාලා ඉන්න. හරි. මොන ගණක් දැන් මට තියෙන පාස් දැන් විභාග ගන්නකොට හැම මේක වටනා කර කොච්චර දෙනේ තාලද වෙන්න හරි දැන් රෙජිස්ටර් ආවට දෙන පාස් වලම කියන කොච්චර දෙනේ තාලද බැරි වෙයි බඩ උදව්වට කවුරුත් නැහැ ඒතකොට හරි හරි දැන් උනත් ඕන ප්‍රශ්නයක් අද දැන් ගණන් විතරට ඉතිහාසය විද්‍යාව ඕන එක කාරණා දුන්නා කොරෝනා අතට දීන හරි ඒතකොට ඒකට උදව් කරනවා හරි මගේ අඩිෂන් යාරින් වැටි වෙයි හරි ඒතකොට අනිවාර්යෙන්ම බං අනිවාර්යෙන්ම ඔයාලා දන්න දෙයක් මේක නිර්මාණය දැන් හරි තරහය අර ගුරුවරන්ට දාලා නිකන් පාසල් යන්න ඕනේ නැහැ. ඒක හදන්න වෙලාවක් නැහැ ගුරුවරන්ට. මම දැන් ගුරුවරන්ට දැම්මට මැසේජ්. ඔබට දැන් ගුරුවරන්ට වෙලාව දෙන්න ලොකු හදන්න පුළුවන්. දැන් මට සාමාන්‍ය ඔය මැසේජ් 100ක් දෙනවා. නේ සර් මේක හදලා දෙන්න, සර් මේක හදලා දෙන්න. හැබැයි රෙජිස්ටර් වෙන්නේ නැහැ. මේකේ. ඒගොල්ලන්ට වෙන අවශ්‍යම කියනවා. හරි. මට එකපාර 100ක් දෙනවා වුණා හදන්න බැ ගුරුවරට අපි මට ගල්ලා වැඩ දුන්නේ නැහැ. හැබැයි මම දෙපාරක් දීලා. ඔයා මොන තරම් ගණන් 100ක් දැම්මත් ගණන් 100ම හදන්න පුළුවන් විදිහට පහෙන් වඩා කරගන්න. එනවා එකිනෙකාට උදව් කර ගන්න සෙට් එකක් තියෙනවා අපි හදලා තියෙනවා හරිද අන්න ඒවට සම්බන්ධ කරන කට්ටිය ප්‍රෝග්‍රෑම් එකේ මැසේජ් එකක් දාන්න හරි ප්‍රෝග්‍රෑම් එකේ සම්බන්ධ කරන කට්ටිය හරිද දැන් යන්න ඊළඟ කතාවට පටස් කරලා යන්න ගැම්ම අල්ලපො ගැම්ම අල්ලපො නියමයි රයිට් ගැම්ම අල්ලපො දැන් යන්න ඊළඟ කතාවට හරි අසන් ගිය පාර වාරි භාගෙට ලකුණු 29 එක දාලා තිනවා ලකුණු 29 වල ගිය පාර තිබ්බ වාරි භාගෙට හරි මට යාළුවෝ ගුරුවරු කිව්වේ මට කවදාවත් ගණන් වලට ඒ ගන්න බැරි වෙයි කියලා කිව්වද? ලකුණු 29ක් කියන්නේ බං. 29ක් තියෙනවා නේද? ඇත්තම කරන්නේ වාට එකතු කරන්න ගාන බෙදන්න වැඩේ නඩුවන්නේ. 29ක් තියෙනවා. ගුරුවරු කිව්වේ මට කවදාවත් ගණන් වලට එකක් ගන්න බැරි වෙයි කියලාලු. සයි ක්ලාස් ඇවිල්ලා දැන් 3 මාස. රෙජිස්ටර් ළමයි. හරි රෙජිස්ටර් ළමයි. 3 මාස වෙනවා මම මේ සැරේ නම් අනිවාර්යයෙන් මේකක් දාලා හැමෝටම පෙන්වන්නගේ දා දෙනවා. thank you කියලා දෙනවා සර් කරපු හැම කැපකිරීමකටම ජය වැඩලා දෙනවා හරි ලකුණු 29ක් තියෙනවා කියන්නේ බලපන් ඊළඟ මාරේ උඹලා දාන ලකුණු දැන් මගේ ගිය පාරේ බැච් එකේ ඉන්නවා ලකුණු 11ක් දාලා උඹලා කියලා දෙනවා නැති වෙන්නේ ලකුණු 23 දාපු උන් ඉන්නවා ලකුණු 23 දාලා අනු මතයි 33 ලකුණු 33 දාලා මගේ ක්ලාස් එකටයි 33යි ඒ කියන්නේ සමහර කඩේ ළමයි ප්‍රේරණක් තිබුණා මේ හැබැයි අනු මතක් තියෙනවා 33 අනු මතක උනේ ඔන්න ස්කීටෝ කියලා පා අනේ බොරු නම් කියන්නේ පාසල් ගියොත් ස්කීටෝ කියලා ඒක මගේ තව ළමයෙක් ඉන්නවා ලකුණු 11යි කියලා يعني මේ මැජික් එකක් තියෙන කොළ අය යගේ මගේ ක්ලාස් එකට 11යි මගේ ක්ලාස් අයින් එකවරි භාගේ හරි ඒ කියන්නේ ළමයි ආව දෙවෙනි වාරි භාගෙන් පස්සේ අනේ සර් කියලා නාවි ලකුණු 11යි ළමයි තිබුණේ හරි ඒ 11 මගේ ක්ලාස් එකේ ඉන්නා තුන්වෙනි වාරි භාගෙන් 74ක් ගත්තා එනකොට වාරි භාගෙන් 74ක් ගත්තා ඊට පස්සේ ඕල් මැස් ලිව්වා ගිය පාර මැජික් ළමයි ඕල් මැස් ලිව්වා ඒක ඊට පස්සේ එනකොට ගන්නේ මැස් දැන් ඒ දරන ලකුණු 11ක් කියන්නේ ළමයි පේරි වගේ හරි දඩ අපේ රසා ගන්න පුළුවන් ඉතින් මම අපි තාම කියන්නේ රසා නැතුවම නෙමෙයි ඉතින් අපි පවතින්නේ ඇයි එහෙම හිතපන් මම හේතු කියන්නේ තාමත් මොලයක් තියෙනවා හරිද
හරි එතකොට දැන් ඊතර කතාවකින් අස බල තමයි ඊතර අස වෙලා තියෙන්නේ හරි හරි හැබැයි මැච් එක ගහලා තවන්න නම් සෙට් එක දිවෙන කියන දෙයක් නැහැ හරි රයිට් දැන් ඊළඟ කතාව ඊළඟ කතාව හරි හිතන්න ගන්න ගණිත පන්තිය කියන ගැම්මක් තමයි මේ පන්තියට සමාන කරන්න පුළුවන් පන්තියක් කොහෙවත් නැහැ සෑකරන කැප කිරීමට ගොඩක් පිං සරට කවදාවත් වරදින්නේ නැහැ කියලා දාලා දෙනවා කන්න හැම වඩක්ම සාර්ථක වෙන්න කියලා දාලා දෙනවා මම පාතන් කරලා දාලා දෙනවා ඒ A9 චෝර තමයි ඒ A9 අපේ උන් කියන්නේ A9 කියලා හරි A9 චෝර තමයි ඉතින් අපි හැමදාමද අපි වැඩ පිළිලා කරලා දෙන්නේ හරි අපි හැමදාම උදේ 4 නැගිටිනවා උදෙන්ම එන ගැම්ම කියලා වැඩක් නැහැ ප්‍රශාංශ නම් ගැම්මක් තමයි දැන් දාලා දෙනවා මේ බං මේ රෙජිස්ටර් ක්ලාස් එකේ ළමයට හරිද උන් කතා කරන්නේ A9ක් ඒවල කතා කරන්නේ A9ක් ගණන් වල විතරක් නෙමෙයි ඔන්නම් කියවන්න ඔයගොල්ලන්ට දැන් මැසේජ් එක හරි ඉලක්කන හැදුවද? යම් දිලක් ගන්නද? ඉලක්කන හැදුවද? Right. Hari itu. Beri anak-anak lasan dah. Beri lasan dah anak-anak itu. Hari. Right. Hari mampar deh jatuh ke dalam ayat das kia bal lari ek moral lagi kan nekian ni. Ikan apa tu beri kerana ke berita pain no lari. Tapi bila nikam dana ni apa beri kerana nanti ke lari. Udah hati orang kerana ke ni kan korak kaya dana. Apa yang tu ni beri? Hari. Apa yang tu ni beri? Right. Hari. Korak kada as tiri mangi orang kia mana mardeng jalan kada no ni. Hari. Tempat orang dana no hari. අද දවසේ කැමරා ඉස්සලු ගන්නවා. හරි. දැන් මෙතන කතා මොකක්ද? අගේ සවන කියලා කියන්නේ. මෙතන කතා මොකක්ද? අගේ සවන කියලා කියන්නේ. හරි. තව මාස දෙකයි මැච් එක ගහන්න කලින් ඉතින් හරි. මාස දෙකයි තියෙන්නේ. ඔය මාස දෙකෙන් කොහමද ගේමක් ගහගන්න බැහැ. නැත්තම් අපරාධ ගණිතයි. හරි. අපරාධ ගණිතයි. ආයි එන්නේ හරි. ඔය මාස දෙක ආයි එන්නේ නැහැ. හරිද? ඉතින් දැන් මැච් එක ගහන්න අනිවාර්යෙන්ම. අනිවාර්යෙන් මැච් එක ගහගන්න ඔය මාස දෙක. තව මාස දෙකයි ක්ලාස් යන තියෙන, ඉස්කෝල යන තියෙන, එක්සෑම් එකට දාන්න තියෙන. හරි. හරි දැන් මම මේක ගන්න හදනවා හරි මේක කටි ට්‍රයි කරන්නද ඉතින් අගේ කරන කියලා කියන්නේ එතකොට ලොග් 10 පාදේ හැමතරම තියෙනවනේ මේ මෙතනක් තියනවා මෙතනක් තියනවා මෙතනක් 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 සම්දෙකේම තියෙනෝ සම්දෙකේම තියෙනවා කියන්නේ ලොග් 10 පාදේ පොදුයි ලොග් 10 පාදේම ඉතර ගන්නවා ලොග් 10 පාදේ පොදුයි ලොග් 10 ඉතර ගත්තට පස්සේ මට එනවා 25 ඔව් පොදු පාදේ ඉතර ගන්න ඕනේ හැබැයි ලඟ වතුනේ වෙනම සීන් එකක් නේ එකතු කිරීම තිබ්බොත් වැඩි පිළිම වෙනවා මරු බාබෝ ලොග් 10 පාදේ ඉතර වන් දෙන්න මම මෙතන හතරයි ඉහා පැත්තේ ඉන්නේ ඊටපෝල් තමක් 25 තරක් අතර මට එනවා 100යි කියලා 25 තරක් අතර මට එනවා 100යි කියලා මෙයා රින එක හරි රයිට් රයිට් එතකොට මට නම රින එක කියලා එතකොට දැන් කතාව මොකද්ද සර් තාම ගාන ඉවර නැත්නම් මෙතනින් පස්සේ උත්තරේ මෙහෙම ඉරිගැලි ගන්න දෙපා සමහරක් කරන්නේ හිතා ගන්න මේ උත්තරේ කොහෙන්ද එන්නේ කියලා බං අගේ සවන්න කියන්නේ වැලියු එකක් වැලියුනේ අගේ කියන්නේ වැලියු අර වෙනත් භාෂාවෙන් කියන වැලියු කියලා හරිද වැලියු කියන්නේ අගේ ඒ කියන්නේ පිරිසිදු ඉලක්කමක් ඉන්නවනේ 1 3 4 5 මොකද ඉලක්කමක් ඉන්නවනේ හරිද නැතු මේ ලඟු ඉවත්තල මේ වගේ තැනකින් උත්තර ගහන්න බෑ ලඟු ඉවත්තල පිරිසිදු උත්තරයක් ඉන්නවනේ හරිද එතකොට කතාව මොකද්ද මම කතාව මොකද්ද හරි ලොග් 10 පාදට 100 අනේ 100 දැක්කට පස්සේ මට ඊළඟ පියවර ලියන්න හැදි 100 දැක්කට පස්සේ මට ඊළඟ පියවර ලියන්න හැදි මුත්ත තහන් ඉන්න 100 කියන්නේ 10 වරදී අහරනේ 100 කියන්නේ 10 වරදී 100 කියන්නේ 10 වරදී අනේ මෙතනදී 2 ලක්කම මට ඊළඟ ලියන්න හැදි ඉස්සරහයි මෙතනදී 2 ලක්කම හරි 100 කියන්නේ 10 වරදී නේ හරි හැබැයි මෙතනදී 2 ලක්කම බලයක් විදිහට ඉස්සරහ ලියන්න හැදි එහෙම කලින් ඒ වගේ අනිත් පැත්තේ ගන්නවා ඉගෙන ගන්න මෙතන දැන් 2 ලක්කම මෙතනින් යනකොට දෙන්න ඕන. ඉස්සරහට ගියපොත් ඕන. ඒක දැනගන්න. මෙතන 2 ලක්කම ඊළඟ පියවරේ හරි. ඊළඟ පියවරේ ඉස්සරහට ගියන බලන්න. හරිද? ඔව්. 2 ලක්කම ඊළඟ පියවරේ දැස තුන තිබ්බා. මෙතන තුන ගියා. මෙතන හතර තිබ්බා. ඉස්සරහ හතර ගියා. මෙතන පහ තිබ්බා. ඉස්සරහට පහ ගියා. රයිට්. එහෙනම් දැන් ඒක තවත් හරි. දැන් ඒක තවත් හරි. ඊට පස්සේ ඔයාලා තේරෙනවා. ඔයාලා දැන් තේරෙනවා ලොග් 10 පාදවල 10 කියන්නේ කීයද? ලොග් 10 පාදවල 10 කියන්නේ 1යි. ලොග් 10 පාදවල 10 කියන්නේ අගේ 1යි
හරිද log 10 පාවර 10 කියන්නේ අගේ එකයි නෑ මෙයාගේ මොකද කියලා ඒක දෙවරක් එකම වෙනවා දෙකින් එකක් අඩු කරාම එකයි මේ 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 කොටස අපි එකයි log 5 පාවර 5 කියන්නේ අගේ එකයි log 6 පාවර 6 කියන්නේ අගේ එකයි හරිද මෙතනදී පොඩි ලක්කම මෙතනදී ලක්කම මෙතනක් තියෙන අගේ එකයි එහෙනම් දෙවරක් එක දෙකයි දෙකෙන් එකක් අඩු කරාම උත්තරේ එකයි කියන හරි රයිට් දැන් එනවා ඊළඟ කතාවට හරි මෙතනින් පස්සේ මං සිරාටම තව කතා ගොඩක් පිනවා හරිද ලවකනක වගුවෙන් හදන්න තියෙනවා හරි ලබරක වගුවෙන් හදන්න හරිද ඒ ටික ගන්නන්න ඕනේ එතනින් ගහලා ගියට පස්සේ ත්‍රිකෝණමිතිය පාඩම වෙනම දෙනවා ස්පර්ශක පාඩම වෙනම දෙනවා හරි පස්තර විභාග ගණන්ම ගන්නවා නිර්මාණ පිස්සුවක් හරි නිර්මාණ පිස්සුවක් නිර්මාණ වෙනම ගන්නවා ගොඩක් හරි අමාරු පාඩම අතවත් කියන්නේ නිර්මාණ ගණන් වලට ගොඩක් අය හරි පහල ඊට පස්සේ දාමුති ගත්තට පස්සේ වෙනම මද්දලක්ෂ ප්‍රමේය හරිද එතනින් එතනින් යහට ගියට පස්සේ ත්‍රිකෝණ උරුත දාමිතිය හරිද උගන්නන්න තුන ක්‍රමයක් කියන්නේ සිලබස් එකේ කවර කරන ගාව ලකුණු හතරියක් නම් තියෙන්නේ දැන් තනියම වැඩ ගන්න ගිහින් ලකුණු හතරියක් තියෙනවා දැන් එතනින් පස්සේ ඉන්න තියෙන්නේ කීයද ඉස්සරහ නැත්තම් ෆේල් වෙන්න පුළුවන් මට වෙන ක්‍රමයක් කියන්න සිලබස් එක කවර කරන්න නැතුව ගොඩක් එතන ඉතින්ට යන්න වෙනවද අන්න ඒකෙන් තමයි ඉකොල ගන්න හාලද තියෙන්නේ හරි දැන් මං ගාව ඩයිලේ දෙනකොට මං ලකුණු 35 වෙනවා ලකුණු 20යි කියනනම් තියෙන්නේ මට එකක් මට ඉස්සරහ කරන් දෙන්න කිව්වට පස්සේ හරි එතකොට මට වෙන ක්‍රමයක් තියෙනවා ඉස්සරහ ගන්නම ආරම්භ දෙන්නේ නැහැ හරි මම ඉස්සර ගන්න ගමන් ඉස්සර ගන්න මේ මම මෙච්චර මහන්සි වෙනවා මේ ඉස්සර ගන්නවා මම මේ නිකන් ක්ලාස් සති දාස් දෙයක් තුනක් ක්ලාස් එකේ ටයිම් හරි දැන් අපි ක්ලාස් කරන එකයි මෙතන ඉස්සරක් ඉන්නේ හරි දැන් මම කියනවා මෙතන බලපතන තමයි ත්‍රිකෝණ විදි පාර ඉගෙන ගන්න ගන්න කියනවා නේද ඉගෙන ගන්න ගන්න ඉගෙන ගන්න හරි එතකොට මෙතන මහන්සියක් කරන්න ඕනේ හරි දැන් මේ මහන්සි දැන් මගේ බලපන් මගේ දැන් මූණ දැක්කට පස්සේ වෙනවා හරි ඔය ඇස් අඩේම කවුලා දෙන්නේ නිකන් නෙමෙයි තමයි සාමාන්‍යයෙන් 12 මාත්‍රක තමයි නිදාගන්නේ රාමාට ඇරෙන්නවා. පැදුරේ මම නිදාගන්න. හරි පැදුරේ නිදාගන්න. දැන් බර කටක් දින මාස දෙකයි. බර කටක් දින මාස දෙකයි. හැබැයි මම දෙයක් අත්තක් නෝ නේ. මාසයක් නිදිබරෝගේ ප්‍රශ්නයක් එන්නේ නැහැ. මාසයක් කටක් කියලා ප්‍රශ්නයක් එන්නේ නැහැ. හැබැයි මම ආයෙ ඉහළ පැද්දේ තෝක් කරනවා. ඊට පස්සේ පැද්දේ මම ආයෙ ඔක් කරනවා. මොකද හැම පැද්දේ කියන්නේ අර්ථයෙන් නොහය එනවා. මිනේසා මම මේක කළා දෙන්න. අනේසා මම වඩ දාලා දෙන්න. එතන ප්‍රොග් ගිය පාරත් මෙයාගේ ප්‍රෝග්‍රෑම් අපි හදුවා. උන් ගොඩ ගියා. හරි දැන් මගේ පන්තියේ බහුතරයක් එල් නැස්තෝර ගන්න එක්ක එල් බයෝ තෝරගන්න. ගැම් ඒන ගැම්ම නියමයි දැන් එලාම් එක වදින්න කලින් දැන් මම ඔටෝ නැගිටිනවා. ඒ කියන්නේ දැන් බලා ආසාව නැගිටින්නේ. හරි මං කිව්වනේ මම බලෙන් නැගිටවන්නේ ආසාවෙන් ක්ලාස් වල එන්න කියලා කට්ටිය. නැගිටලා. හරි ඔටෝ නැගිටිනවා අපේ සර් නිසා මගේ ලයිෆ් එකේ ගොඩක් දේවල් වෙනස් වුණා. තෑන්ක්ස් සර්ට ගොඩක් පින්සර් දාලා දෙනවා ආදරේ රෙස්පෙක්ට්. හරි ඒ වචන ටික රෙස්පෙක්ට් හරි. රයිට් බයි මේවා බලයි තන බොරු කියලා මම මොන චැට් එකේ දාන්නම් මේ ළමයින්ගේ සිරාවම අදහස් හරි. ඔනේ එවරුවන් දැම්මා සිරාවටම ළමයි වෙන අදහස් හරි ඒක මේව බම් මේ නිකන් හම්බෙන්නේ අපි සිරාවටම වැඩ කරලා කියන්නේ මහන්සියලා ගන්න ඔබලගේම අදහස් රයිට් ඒ වරන් ගේමක් ගහමු නේද හරි හරි එතකොට ත්‍රිකෝණමිතිය පාඩම අපි පටන් ගන්නවා බොහෝ විට සඳුදා හවස 6ට කලින් රෙජිස්ටර් වෙන්න කැමති කට්ටිය හරි කියන්නේ අපේ පුළුවන්කම රෙජිස්ටර් කැමති කට්ටිය ඊට පස්සේ ත්‍රිකෝණ විතර පස්සේ ස්පර්ශන පටන් ගන්නවා රෙජිස්ටර් ක්ලාස් එකේ තීරපන්ති හරි ත්‍රේවා වෙනම අපි මාසෙකට දවස් 25ක් වගේ හරි දවස් 25ක් හරි ඉන්න විතරයි නිවාඩු අනිත් තව දවස් ක්ලාස් තියෙනවා උදේ හවස මුන්ද අවසර උදේ පාන්දර මතක අපි ඉන්නවා මුන්ද අවසර උදේ පාන්දර මතක අපි නැගිටිනවා ඒ වෙලාවට ඉතුරු එන්න බැලුවා රෙකෝඩින් දෙනවා දැන් ප්‍රශ්නයක් නැහැ හරි වා රෙජිස්ටර් දවසේ මගේ කලින් ක්ලාස් රෙකෝඩින් දැන් විභාග ළඟයි නම් වාර බල ළඟයි නම් වා සඳ රෙජිස්ටර් වුණා වාට රෙකෝඩින් ටික ලගන්න පුළුවන් සඳ රෙජිස්ටර් වුණා හරි එක දිගට බලන්න රෙකෝඩින් ටික ඉල්ල ගන්න පුළුවන් හරි වාර බල ළඟයි හරිද
සමගම අපි හිතන්න උගන්නන කටයුතු බන්තිය. ජය වේවා.